ගස්කඩ මං විතරද ඉන්නේ හලෝ අපි අද ඇපල් ලයින් එක ගෙට් නේල් නෙමෙයි නුබලෑන්ස් ඉන්ට ක්ලෑන් නැත්තේ ග්‍රෑන්ඩ් ෆයිනල්ස් එකත් එක්ක අපේ අද ඉන්න ටීම්ස් එක තමයි ටීම් ස්පයිට් ඉන්නවා ඩිෆෙන්ස් එකේ ටීම් පෙරරන්සන්ස් ඉන්නවා ඇටැක් එකේ පෙරරන්සන්ස් එකේ ස්කෝප් ගන්න ක්ලොයි ක්ලොයි කියලා කියන්නේ ප්‍රූෆි අපි දකින්න අතර ටීම් කිල් එකක් කරනවා පෙරරන්සන්ස් එකේ ඩෑෂ් ගහනවා ස්පාටකස් ගහනවා ලුසිෆර් ගහනවා නෙමසිස් ගහනවා डिफेंस के नत्तन स्पाइट एक गानो साइलेक्ट एसएमजी गानो पीसी के गानो एनसी नत्तन एसवी एसएमजी गानो गाफील्ड स्कोप गानो इट अपस से महितन ने गोस्ट एक गानो दरअर डिफेंस के राउंड देगा गिल दिए ना अभी कालिंग मैच चला लाइव स्ट्रीम सर की हुआ के क्रैश के डिफेंस का तमाई लेसी साइड के हिंदा मेगे राउंड्स का ना लेसी बालमु स्पाइट के गेम प्लान ने कम पस दिया था साइलेक्स वालों साइलेक्स में दिंग ब्लू वाल तो पुश कर लेती है ना ब्लू वाल एक एक ने पिक कर गाने पुलंग ना डैश ताव ब्लू वाला तुमने किधर इन्हों ने साइलेक्स पीछे पसंद पुश करा ना तो ना दाखिना इतने किने किन्हें शॉट टेक मिस्टर ना यार ने मिसिस्टर विकाफ करा पुलंग ना साइलेक्स फो वर्सेस फो या कितर लाती इन्ने एली वाले एक किना ही जेनी वाला देने किन्हों लूसी वोट तो पुश कर प्लांट के देना टू वर्सेस त्रिया कितर लाती इन्ने किने गार्ड नो लीन ना अनेक कटी रोटेट ना ने मिसिस्टर बीस अभी काफ करा पुलंग ना टू वर्सेस टू या कितर लाती इन्ने देन देना मैं यातुल इन्ने अटैक के देना मैं यातुल इन्ने बालू अभी गोस्ट मुनाद करा नहीं ला गोस्ट शेप एक रैश ग्राइल लो कट्टी पिक ऑफ करना बोलना कावत पेन ने आर देना उधर हैंगल इन्ने एक ने के आटा टेबल लो कावत ये टेबल गाफील मेरे ना गोस्ट इतना इन्ने वन वी टू या कितर ला तीन ने बालू मुंह अतना ये आटे के खिटिया के लगाना कॉल लगाओ या के टीममेट किंग ये तेरा डी के लगा මේ රවුන්ඩ් එක ගොඩක් කලාවට ඇටැක් එකට ගියා. පෙරරන්සන්ස් ඒ ගැට්ටේ ෆස්ට් රවුන්ඩ් එක කරගන්නව කොහොම හරි අමාරුවෙන්. බලමු තව ඒ ගැට්ටේ රවුන්ඩ්ස් කීපයක් එකක කරගන්න පුළුවන්ද කියලා. මොකද ඇටැක් එකේ රවුන්ඩ්ස් කීපයක් ගන්නවා කියන්නේ ඒ ගැට්ටේ ඩිෆෙන්ස් කරාම සෑන් ඊසි වෙනවා ගන්න. හැබැයි ස්පයික් කියන්නේ නූප් ටීම් එකක් නෙමෙයි. මම හිතන ලංකාව 2010 ටිපෙ හිටපු ඒ සවුත් ඒෂියාල හොඳම ටීම් එක. හොඳම එක්ස්පීරියන්ස් ප්ලේයර්ස්ලා එක්ක ඉන්න බලමු මොකද කරගන්න පුළුවන් කියලා. एससी ये तो ले लुसिफर मारा गाना या कालिंग वाली पुश्शा देना बोलो लुसिफर ते का करागान ना बैरी हूँ ना बालों में नेमेसिस उत्तर तो लेना हुआ इधर नेमेसिस से देख का साइलेक्स है टैग गना इतने तिया गान ना बह बालों में नेमेसिस के मुकाद प्लान निक किया ला या किला वॉल बैंक एक करम बोलो वॉल बैंक तो साइलेक्स टैग गना अपने अनिप पत्र साइलेक्स तीनो थ्री वर्सेस फाइव या कितर ला दिए अमारू नाम एक रंगा ना गाफील पिक ऑफ करना डैश टू वर्सेस फाइव या मेगा बोला तो लोरी देना वन वर्सेस वन वर्सेस वो एक होता है जीरो वर्सेस वो एक होता है दिए वन थ्री तमाई स्कोर्स दिए ने मोमेंटम में कहती है ना डिफेंस के बैठते बालू में कट्टी मुकद्दर करने ये ला साइलेक्स वी एसवी आई ये पुश्य क्या ने ये होल करंग हनो में कट्टी लस्सन तो ये क्या लामे दिंग होल करंग हनो ये सर फ्लैश करना बालू का औरत मार्ट टून ना एक रे ये तुलट है एक ने कैविल इन एसएमजी ने या फ्लैश ला मार्ट चलाए नेमेसिस देख के तो निकलने बड़ा गागर ना वुड ने की इन्नो गया दान माया पीक कराई पुट्टा पुट्टा साइलेक्स मरा गानु पुलंग ना देंगे एक क्लियर माही था ने ओ एक गार्ड वाले से ऐसे मुझे ने किन्नो इडा सेचर था ये प्लांट है देंगे करन ने अन्नी लुसी वो यातीम बालांगी इन्नो एसी यातीम ना बोले सी मत एसी दिन ने आया मैं थ्री वर्सेस टू या किंटे ऑफ अटैक डैश करना देने को एक ना इन्ने बीस ना इतना इन्ने बीस ऑफ पिकअप करना टू थ्री तमाई स्कोर से इतना दिए मिलता है क्लोज गेम में गाक देना टा ता राउंड्स देखो तो ना कटाके हाँगा तो तंग वक्कर कर गानु ब्लॉम मेगा टीर नेमेसिस ला लूस ब्रैकेट टेंग आवे बीस ला केलिम कब ब्रैकेट टेक डोमिनेट करां केलिम ग्रैंड फाइनल रिजल्ट आवा बोलोट मेके अपर ब्रैकेट एडवांटेज आ देना होता भी सेट पीस डैश ऑफ पिक ऑफ करना हो दें फोर वर्सेस फोर कितने लड़े ने फोर वर्सेस थ्री है यार एसवी डाउन डेन ने और फोर वर्सेस टू है कितने लड़े माइंड ने थर्ड डाउन डेट यहाँ का ना पुलवांग ना अटैक के कटा यस थ्री थ्री स्कोर्स बालू मेकअट्टी को हिदा मेकअट्टी में स्पॉन्सर इधर रहेंगे एक अक्के अन्य बालू में आप एसएमबी ले पास सही ले कट्टी बना देगा रहने ये ला लुसिफर फास्ट ए पुश ऐड देने ने या एफपीएस सॉल्ट के लिए मैं इधर नेट डाल देने ने और नेट डाल दाना वुडन सॉल्ट वुडने के इन्नो है ना सी या मरी इधर
नेट देख रहा मैं रहने से दूसरी पे अतुल पुश कर रहा भाई तन्ने ये देख के कने कतुल इनो या गोस या मारा गन है गोस साइलेक्स उठ गया देने गोस को इनो करी हां गोस के गे कौन कियाने बे गाइस ये अभी हम एकट कियाने बे नमक के एकट शेप 2 vs 3 इतरला तीनने डैश यूनिवर्सिस इनो डिफेन्सा බලුවෙ තාම chance එක තියෙනවා අපි ඉස්සරට 8 rounds ගහ ගන්න. මේක 8 rounds ගහ ගත්ත ගමන් defense එක සෑහෙන හොඳයි. ඒක අද නේඩ් එකක් දානවා dash බලු මට්ටු ඉදිරියට එකට. නෑ මම එතන කලින් කරගත්තා. බලුසිම මට්ටු නඩ හෙනසගේ නේඩ් එකට. ඒක එයා payback එකක් දුන්න කලින් බුද්දිසගේ මරුපු එකට. ඕ ඒ top වල deagle කරන්න කියලා silex glow එකෙන් මරනවා. headshot එකක් කලා. ඒක උඩ defend කරගෙන ඉන්නවා. ඒ වලට මේ nemesis push කරලා තියෙන්නේ. shot dafield chloe mara ganna head shot tem badiya silex yetalu push karana sv mid ekada killa sv ali push kali vare sv ekkena pick off karanna puluwan gena balun thaw patte ganna puluwan gena sv lane ekkena pick off karana thaw den ekkenek innawa blue ali eke eyata saddet ehuna man hitanne et piti passing ei kiyala hitan nathi eya ma dana marenn yanne sv marana nemesis ta den 2 vs 4 yak ithurala tiyenne කොහෙන්ද කට්ටිය ගහන්න බලන්නේ ජෙනි ඉන්නවා සයිලක්ස් ලුසිව පික් ඔෆ් කරනවා නෙමසිස් ඉතරයි ඉතුරුලා ඉන්නේ නෙමසිස් සයිලක්ස් පික් කරනවා ඒත් මම හිතන්නේ නෙමසිස් එකක් ගහන්න මාරි 2 1 vs 3 එකක් ඉතුරුලා තින්නේ ප්ලාන්ට් එක නම් එයා ළඟ ඒත් මිඩ් එකේ කට්ටිය බලන් ඉන්නවා රොටේෂන් එක ක්‍රෑෂ් එක එයා දකින්න අතන මිඩ් එකේ ඒක කෙනෙක් ඉන්නවා කියලා ප්ලාන්ට් එකත් ගත්තා මූව් වෙන්න බලනවා ඒවලට ඒවල් පැන ගත්තොත් නම් අතුලට ඒ ක්ලියර් ස්ටෑන්ඩ් බෑග් එක කෙනෙක් ඉන්නවා කියලා දන්නවා මෙයා ඩීගල් එකක් ගහන්න බලයිද මොකද්ද මේකේ ගේම් ප්ලෑන් එක ෂේප් එක යනවා බෑ ඒත් ඊස් පික් ඔෆ් කරනවා නෙමසිස් එයා මිඩ් එකට යනකොට ගොඩක් ගොඩක් ක්ලෝස් රවුන්ඩ්ස් යනවා මෙතන මේක නම් බී පුෂ් එකක් දෙයි වගේ ඔව් මේක බී පුෂ් එකක් වගේ ලුසිෆර් නෙමසිස් නෙමසිස් ඇලි යනවා ෆ්ලොයි එක ලුසිෆර් මොකද කරන්නේ ලුසිෆර් ටෙක් කියලා ඉඳලා මම හිතන්නේ එයා මිඩ් පුෂ් එකක් කරන්න යන්නේ බලමු අය ලයිට් ටොප් එකක් ඉන්නවා පට්ටිය ටොප් පුෂ් කරලා ඉන්න ඩෑෂ් මරා ගන්නවා ගාෆිල් ක්ලොයි මරා ගන්නවා නෙමසිස් टीम किल ला गाफिल लुसिफर मारा गन्नो 2 वर्सेस 5 का कितुरला तीन गाफिल लत मारा गन्नो साइलेक्स पिटिपस्सेन एला प्रूफिव मारनो स्पॉट का सितरा इतुरला ये स्पॉट का स्ट्रेट डाय करेला मैं कम बोला इतने मत कर गन्ना मैं यार अब इतने का कोड इतने के तो लाइन ना कोड डेविल दिन ना उड़ा स्ट्रीम करने कास करने लेस दो हेलो කාස් කරන් ලැස්සෙලා ඉන්නවද? මම තනිකර ගන්න යන්නේ. ආ කාස් කරන්නේ ගහන්න කියලා නේද? කවුරු තමයි ඇතුළට මූව් වෙලා නැහැ. ඇටැක් එකේ නෙමසිස් පික්, නෙමසිස් පික් කරන ගාෆිල්ඩ් එත් FPS වල එක්කෙනෙක් ඉන්නවා. මම ඇතුළට ස්මෝක් එකක් දාලා මම දැන් ඇතුළට රොටේට් යන්නේ. ආයේ නේඩ් එකේ සයිලක්ස් පික් කරනවා ලුසිෆර්. ඇතුළට ස්මෝක් එකක් උත් තියෙනවා කවුරු දෙන්නේ කේවල හැබැයි ෆෝසස් 3ක් තියෙන දෙන්නේ කේවල මෙයා බී රොටේෂන් එකේ ඉඳන් ගහයිද නැත්නම් මෙයා මෙතන මොකක් කර ප්ලේ එක කරන බලයිද
හතරම්ම හැම කෙන සෑන හොඳයි මේ කට්ටිය සෑන ගේමක් දුන්නා බලුවන් 3 vs 3ක් තියෙන දෙන්නේ කේවල එක්කෙනෙක් B වල එක්කෙනෙක් වුඩන් සරේ ඉන්නවා ලුසිෆර් FPS එකම දැම්මුත් එම අනිවාර්යෙන් මැරෙනවා ඒ මේක හොඳයි නම් මැරෙන්නේ නැහැ අනිවාර්යෙන් මැරෙනවා එසි ඉන්නවා මෙතන යට ඉන්නවා ඊට පස්සේ ලුසිෆර් ඉන්නවා බලු ඔව් FPS මේ මේ බුට් එකේ බලන් ඉන්නවා කීස් SVS දක් SV දකින්නවා මේ රොටේෂන් එක එයා තියනවා ඒත් මැරෙන්නේ නැහැ B වලට ගිහිල්ලා ඉන්න කට්ටියම सैन हो टीम देखा माँ टीम देखा माँ ये मेरे को याद आ रहा है SLCG SLT Venus ना देखा देखूँ तुम पर दिनों का टीम ना दे पार तुम पर दिनों का टीम ना मेरे को SLCG SLT कॉट टाइटल से डैश अगो सभी कॉफ़ करने प्लान नेट देख किंग बालू मुक्लो अब ये स्नाइपर्स ले देना मुकद्दर करने के लिए गाफी लाइट टॉप नहीं करना ब्लू हाउस पलंगी ना Chloe स्पैम करना ये वाले यार दाखिनो ये टॉप पर देख के ना क्या गाफिल तो डैश मरा करने बुलाएंगे ना काफी ले बॉटम वॉलिंग आई सॉरी लाइट बॉटम वॉलिंग आई बॉल ना ब्लू हाउस पे तो कावा ते पेन नहीं था मैं तो ये डाम ये टॉप पे कैसे स्वैम करना है इतने किन्हें देखो मुनी सा लोग अभी एसएमजी लगाना देख रहा नहीं क्या लुसिफर शेप पे के बी रोटेट टेन ना बॉम्बे तर गया या एके या तीनों दांग या गावो है भाई उक्कुमला बी पीटी पस सीन है स्कोप उनोत स्कोप रेड का वाली स्कोप स्कोप एबल डी स्कोप एबल डी किल्ला रूंगी एरोटेशन ने खुदाई स्कोप बी वाली किल्ला सॉरी एबल डी किल्ला ये तवे तीनों ये वाले क्या ये वाले क्या ने किन होता है मैं जाने गोस्ट का इसी को इतना ही मांगी था नहीं मेरी था इतने के बॉम्ब बैर के बॉम्ब भी रोट पे ना भी ये क्या टू वर्सेस फोर का तीन जाने का मॉर्गा का ना प्लांट है तीन बॉम्ब साइट टक गाव तो इधर मैं मारा ना पड़ेगा क्लोई नोस को पैक कुछ गाना ये टू वर्सेस वन ने साइलेक्स एंड रोटेट उन्होंने भी बॉम्ब साइट टक गया होली शिट साइलेक्स लेकिन हमें त्याग करने वाले ना टैग ना इतना या इधर रीलोड कर मल्टी ने एलिवेलिंग यंत्र बोल रहा डीकल लेकर रीलोड करें ना देना मैं इन्हें रेड का हरी है देना मैं अमित पैसे बाला नहीं एली काउंट बाला ना साइलेक्स एली के इतना साइलेक्स शेप पे क्या इन्होंने साइलेक्स लेकिन हम इतना मैं इन्हों अगला प्रूफी टैग ना हो दर वह बोलूं मुकद्दर करके ना बुलाऊंगे निकला शॉट्स अगर तीनों स्पॉट अटैक दिनों इतने ट्रक के इन्हें का ताम ही इन्हों या फेक फेक का फेक के कट करने में उतरू प्लांट दिन में ऑक्वर्ड तने का सिक्स सिक्स कोस तीन वेल प्लेड User was moved to your channel. අපිත් එක්ක පොඩ්ඩක් දැන් එකතුලා ඉන්න පොඩ්ඩක් තේනවද කාස් කරන්න අපිත් එක්ක? Hello hello hello. ආ ග්‍රෑන්ඩ් ෆයිනල්ස් කාස් කරන්නවද අපිත් එක්ක? දන්නානේ දි දන්නානේ ආවේ දි. ඔට එක්සෑම්ස් දිනවා කියලා කිව්වා මොකද්ද ඔගේ එක්සෑම්ස් වලට? ටෑන් එකක් නේ ටෑන් කීප්. මේ කොවිඩ් දවසලත් එක්සෑම්ස් දිනවද? ඇයි එහෙම අපේ තරුණයෙක් ළමයින්ට ප්‍රෙෂර් කරන්නේ අයියා මේ? අපි ඒක ඒක ගැන අපි මේකෙම කතා කරලා ඉවරයක් කරනවා. එතකොට මේ ටාස්ක් ගන්න ප්‍රොෆෙසර් ලබන්න. අපි පොඩ්ඩක් ප්‍රොෆෙසර්ස්ට බලලා අපේ ළමයිට එහෙම වද දෙන්නේ මේ පෙච්චර ප්‍රශ්න දෙන දවස්වල. ගේම් එකක් ගහලා අතල්ලා ගින්න දෙන්න නේ. අපි මේ පොන්. අපි ගන්න කොච්චර ආදලවන් දී. හරි දැන් පටන් ගන්න අපි බලමු අපේ කොහොමද අපේ SV Silex කොහොමද ටැක් එක ගන්න කියලා. ක්‍රෑෂ් එක ගොඩක් මතය තියෙන අපේ SMG ලාගේ බලමු Silex ට ෆාස්ට් පුෂ් එකක් තියෙන ඒවලට. ඔය එකක් හය හය. ස්කෝ එකක් හය හය Silex පුෂ් කරනවා ඒවලට බලමු මොකද කරන්නේ කියලා. නේඩ් එකක් නම් තාම කෑවේ නෑ. එයා ජෙනි කිල් යන්න බලන්න ෆුල් ෆාස්ට් එකක් නෙමෙයි. ඒත් ෆාස්ට් ෆාස්ට්ම එකක් යන්න බලන්න. මැද එකෙක් ආවා. දැක්ක මැද එකෙක් ඉන්නවා කියලා නේඩ් එකට නිමසිස් ඩවුන් කරගන්නවා. අපි ඩිස්කෝප පිච් කරා. අපි ෆුල් කරා. ඔගෙන්නේ මේ ඇෂ්ද? නෑ, කෝය කියන්නේ ප්‍රූෆි. ඩෑෂ් කියන්නේ ඩෑෂ්. 4 vs 1 එකක් හිතරලා තින්නේ ස්පාටර් විතරයි ඉන්නේ බලමු ස්පාටර් මොකද්ද කරන්න පුළුවන් කියලා. ස්පාටර් මොනවත් කරගන්න බෑ. එතනින්ම මරනවා ගාඩ්න ඇවිල්ලා. ඇයිසහින්ද පොඩි ප්‍රශ්න කේස්. බයි මං යනවා පොඩ්ඩ ප්ලීස්. අප්පා පොඩ්ඩ. ඇයි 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 පොඩ්ඩ වට හැම කට්ටිය කමියුනිටි එකේ හැම වට චාටර් කරන්නේ. ඉතින් මම සාගරලිලා ආවිලත් මතකේ. දැන් එපා අවුස්සන් ෆයිල්.
සයිලක්ස් ආයේ ඒ පුෂ් එක කගේ දෙන්න නැද්ද බලමු මොකද දැන් ඇතර ඉස්සරහට කියලා කරන්න කියලා ඩියුවල් එක අරගෙන බලනවා අයි පුෂ් එක එනවද කියලා කලින් ගියේ ආපු නිසා ඒ ඇතුළේ එක්කෙනෙක් ඉන්නවා ඒ ඇතුළේ එක්කෙනා ඩවුන් වෙනවා මම හිතන්නේ ඒ දැන් ඕපන් සයිලක්ස් දැන් ඒ උට්ට පුෂ් කරනවා එයා උට්ට පුෂ් කරන්නේත් නැහැ එයා ගාඩන් පුෂ් කරනවා ගාඩන් ගිහලා වුඩ්න් යන එක බලනවා ගාඩන් දෙන්නෙක් ඉන්නවා ගාඩන් මෙයාගේ මෙයාගේ දකුණේ දෙන්නෙක් ඉන්නවා එක්කෙනෙක් පික් කරලා බලගෙන තව එක්කෙනෙක් ඉන්නවා එයා යට මිස් වෙනවා හිතන්නේ එයා පහු කරගෙන යනවා සයිලක්ස් ඕ රෙඩ් ඩොට් එක දැක්ලා ආයි කියන බලනවා බෑ ඒත් ස්පොට් අනිත් පැත්තට හැල ස්පොට් දෙන්නෙක්ම මරන එක පාරම ओनेट आई साइलेक्स मिड डे पुश करने लो क्लिच के इन वाले दाखिना डीगल लेग गन में तिया गन बेर ना नेट डेकर मोड द टैग गनो एवल डेक ने कैवल देंगे एवल देन लेक के ना साइलेक्स भी एसवी देंगे यात्रों तो पुश करने बाल ना पे मिड डे कैंप पिक के ना लूसी पर पता करना लूसी पर देंगे तीन लूसी पर ए वाले इन्ने में तना कॉन वे इन्ने ओ देंगे वह है ना ये देख के निकलने आओ देखिए ना साइलेक्स पिक ऑफ करने प्लांग ना तो यार ये तो लोग दिन निकली ना टू वर्सेस फोर है का मैंने सी पीस मैं नहीं हूँ एक्सपीरियंस अपनी ना प्लेयर पीस तो पीस पीस पिक करने बोलना उतने एलिन का टीवे के एक करके ना दिन निकल के तो इन ना हाँ मैंने कौन विक करें टक्कर నెమసిస్ సైలెక్స్ వరనో పీస్ నెమసిస్ సమర్నో 2 వర్సెస్ 3 యాక్ ఇతరుల దీని బలుము చోక్స్ టై పీస్ టై మొకద కరన్న పులం కిలా పీస్ లైట్స్ లడ గిలిని బలుము చోక్స్ షోక్స్ షేప్ ఎక సాండ్ బ్యాగ్ నో ఏ తెగి పిటిపస్సే క్రిక్ కినడ యాట ర బి ఎలిన్ ఎక్కన మిస్ అవన ర బి బి గార్డెన్ ఇన్ ఎక్కన మిహి ఇన్న తనగల్ కొడే బడ గాగిన
ෆ්ලෑන් කරනවා එයා ෂේප් එක ෆ්ලෑන් කරනවා අර වර බීකන පොට්ටයිද මොනවද කරන්නේ කවුද බීන්නේ හරි මම කට්ටියට තේරෙන්නේ නැත්නම් ඇයි මෙයා මෙහෙම ඉන්නේ කියලා පේන්න නැතුව මෙයාගේ අවුරුදු දැන් 35ක් විතර මෙයාගේ ඒ අවුරුදු 35ට ඉතින් පේන්නේ නැති එක අසාධාරණයි අසාධාරණේ සාධාරණයි සාධාරණයි මෙහෙම හරි පේන එක ලොකු දැක් මෙහෙම හරි ස්කෝ බෝඩ් එකේ ආ යා ස්කෝ බෝඩ් එක අන්තිම බුල්ස් කියන්නේ ස්වාටකස් මෙහෙම හරි එන්න පුළුවන් ඉතින් සාධාරණයි ඉතින් තරනම් මේ ළමයි හතර පහ දෙනෙක් ස්කෝ ගෙන යන්න ඕන කාරේ ආ ඩෑෂ් සී චෝක්ස් ඩෑෂ් දිනවා ආ දෙපැත්තම ස්කෝප්ස් දෙන්න ඉන්නවා දන්නව මෙතන ග්ලිච් එකේ ඉන්නවා කියලා ඒත් ඇස්සේ ලයිට්ස් එක්කන ෂේප් එකේ සෑන්ඩ් බෑග් යටට යනවා සෑන්ඩ් බෑග් යටට ගිහලා ග්ලිච් එක උඩ බලනවා ඔව් ඔව් ක්ලොයිට පේන්නේ නැත්තේ ඇයි ක්ලොයි දැක්කේ නැමයි යා ක්ලොයි ආද දැක්කේ නැහැ එක්කම ලයිට් එක අපි ගාෆිල් බලමු ගාෆිල් ඒ ස්පෑම් කරන යා ඒකනේ දැක්කද නෑ ඒකනේ දැකවත් නැහැ හරි සයිලෙක් ෂේප් එක තමයි බී ගහනවා අර සයිලෙක්ස් ආ සයිලෙක්ස් සෑන්ඩ් බෑග් ඉන්නවනේ හරි වම්බල උගේ උඩ ඉන්නවද ඒක කෙනෙක් එහෙනම් සරි පික් කරම් ප්ලොන් නෙමසිස් ෆෝසස් රියක් ඉතුරුලා තියෙන්නේ 2 vs 4 එකක්. හැබැයි දෙන්නම ඉන්න සෑන්සුයි ලයිට්ස් නෙමෙයි ග්ලිච් ඉන්නේ. පීස් ටයිප් රිමෝට් එකල නැහැ පීස් තාම ඉන්නවා. සයිලෙක්ස් බුල් සමරා ගන්නවා ක්ලොයි විතරයි ඉතුරු වෙලා ක්ලොයි තමයි අමෝරි ගහගෙන ක්ලොයි තියන්න බලනවා ගාෆිල්ඩ් ක්ලොයි එයා මරා ගන්න පුළුවන් නම් ගේම් එක දිනනවා වගේ තමයි කියලා නෑ ඩීගල් කරනවා අනිත් පැත්තට. 9 10 ස්කෝස්. ආයි රවුන්ඩ් එක එස්සීලට ගියොත් මේක සෑන ටයි ටයි මැච් එකක් එනවා. මේක නෑ අඩෝ සිරාවන ෂොටි කරනවා ෂොටි එකට බයින්ඩ් එකක් දාලා නැහැ. ඇයි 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 ෂොටි කරනවා ෂොටි එකට බයින්ඩ් එකක් දාලා නැහැ. මට බලන්න දෙයක් නැහැ. ඌ යට තියෙනවා ෆ්‍රී ෆයර් කරනවා ඒත් මරා ගන්න බැරිනවා. SV ගාෆිල් විතරලා ඉන්නේ. ගාෆිල් බලමු අපි ගාෆිල් මොකද්ද කරන්න කියලා. ගාෆිල් ස්කෝප් එකෙන් ගේ කොන බලනවා. ඒ යට ඉන්නවනේ. SV ඉන්නවා. එක්කම බෝල්ස් පාටකස් ඉන්නවා ගුඩ් එකේ. එතන ගැලියෙක් කෙනෙක් ඉන්නවා. එත් එයාට ඒව පේන්නේ නැහැ. එයා ඇලියෙක් කෙනා මොකද්ද ඇලියෙක් කෙනා ඇලි මූව් වෙනවද අය? නෑ ගාෆිල් ෂේප් එකේ ෆ්ලෑන්ක් කරනවා බලමු අනිත් එක්කන SV SV වැත්ත බලමු ගාෆිල් පට්ට බෝරි. ඊමට SV වැත්ත බලන්න බෑ. ඊමට SV බලන්න බෑ. ආ ඉතින් ඒකයක් කරන්නේ මං SMG බලන්නේ අයි SV ඒකයක් කරන් දින්න හරි ගාෆිල් ස්වාට් හවුස් පික් කරනවා 2 vs 2ක් ඉතුරුලා දෙන්නේ එකෙක් කේවල අනිත් එක්කන B වල. ඒත් ෂොටි පික් කරනවා ගාෆිල්ල ගාෆිල් විතරයි ඉතුරුලා ඉන්නේ ඩෑෂ් ව පික් කරනවා ගාෆිල් ලුසිෆර් ඉන්නේ දැන් ගාඩන් එකේ. එයාට ෂොටියයි තියෙන්නේ. අරයා මෙතනින් මූව් වෙනවා. මේ මෙතන ඉදිරි මොකද්ද කරන්නේ හරි අරයා A8 එනවා A බොටම් වෙනවා මෙයා එහෙන් ෂේප් එකේ එලියට එනවා ගාෆිල්ඩ බම්බ එක තියනවාද ගාෆිල්ඩ බම්බ එක තියනවා ඒත් උතන ලුසිෆර් ඉන්නව දකුණු පැත්තේ හරි හරි මෙයා කනවා මෙයා කනවා මෙයා කනවා මෙයා ඕ කන්නේ නැහැ කන්නේ නැහැ නෑ නෑ කනවා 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 නෑ නෑ කන්නේ නැහැ කනවාද කනවාද කන්නේ නැද්ද කනවා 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 ඇල්ලුවේ නැත්තම් බ්ලන්ට් එක කනවා ඕ 12 9 ස්කෝස් ගේම් අපි අපි ක්ලෝස් ගේම් එක කිව්වට මේ කට්ටිය අනිත් පැත්තටම ගේම් එක අරන් ගිහිල්ලා තිනවා දැන් නෑ නෑ තාමත් ක්ලෝස් ගේම් තමයි බලමු ස්පයික් මොකද ඩිෆෙන්ස් එක ලීස් නේ අමාරු ඇටැක් එක හෙලෝ හරි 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 සයිරන් ඇට් දැන් එක්ස්පීරියන්ස් ප්ලේ කරේ එක නිකම් මැච් එකේ නම් ටීම් එකේ නම් කිව්වා එන්න කිලි
නෙමසිස් නේඩ් එක ඩොච් කරනවා නෙමසිස් නේඩ් එකක් දානවා ඩෑෂ් පික් කරනවා ගාෆිල් නේඩ් එකට ආයි ගේ කොන නේඩ් එකට සයිලක්ස් ෂේප් එකම සයිලක්ස් අනිත් පැත්තට ලුසිෆර් ෂොට් එකකින් තියෙනවා මම හිතන්නේ ඉඳපම් උඹට මම අද පෙද්දන්නම් කියලා ෂූට් ෂොට් එකක් කරගෙන යනවා උඹට විතරක් නේ ෂොට් එක ගන්න උලන් අපිටත් ගන්න උලන් කියලා ෂොට් එකක් කරගෙන යනවා ග්‍රීන් ෂොට් එක සයිලක්ස් ඒ ටොප් පින්නදෝ නෙමසිස් ඒ ටොප් පිටියා නෙමසිස් දැන් ඒකේ කරන් ඒ ටොප් පින්නවා 3 vs 3ක් නෙමසිස් ෆ්ලෑෂ් උත් කරන ඒ අටද දැන් යා ෂේප් එකේ බලන ඒ තවත් පික් කරගෙන බැරි අනිවාර්යෙන් මන්නම් කියන්නේ ෂොට් එකට අනිවාර්යෙන් තියෙනවා උන්ට එකක් අන්න ස්වාඩ දෙක ස්වාඩ ෂේප් එකේ යටි මූව් වෙනවා එයා වුඩ් නේනා මේ එක ජම්ප් එක දම් අම්මෝ වෙල් ප්ලේඩ් වෙල් ප්ලේඩ් වෙල් ප්ලේඩ් නෑ හැතරම් බය වුණා ස්වාඩ ඒක වයිසේ වැරද්ද මන්නම් කියන්නේ දැන් අවුරුදු 5කට නැත්තම් 10කට විතර කලින් නම් ඌ කරනවා අන්න ඒකයි දැන් 35 පැනන ඉඳ උඩ පොඩ කමෝරි ඒක අර එක වට බය වුණා අම්මෝ උඩ කවුරු මගේ දැවල් ගෙන් පැනන නේද කියලා දැන් නම් හාට් රේක් එක හරි බලමු 10 12 ස්කෝස් තියෙන සෑහෙන ක්ලෝස් ගේම් එකක් ඩිෆෙන්ස් එකේ අරුන් ලේසිවට ලේසිවත් නෑලුනේ නෑ ඒක තමයි දැක්කනේ මම කිව්ව විදියටම මට ක්ලෝස් මරන ඩෑෂ් ග්‍රනේඩ් එකට ඩෑෂ් ඇනි වලින් පුෂ් කරලා තියෙන්නේ සයිලක්ස් ආයි ෂොටි අරන් ඒ බොටම් මින්නේ ඒත් මේ පාර කවුරුත් ඒ නෑනේ මේ ලුසි මරා ගන්න මේ පාර ආ පීස් කපනවා පීස් වුඩ් එකෙන් පුෂ් කරලා තියෙන්නේ දැන් ගන්න වුඩ් ඉන්නවා කියලා ආ පීස් මරා ගන්න සෑන්ඩින් එක්ක නා ස්පාට හොඳ ෂොට් එකක් තියෙනවා 2 vs 3 එකක් විතරලා තියෙන්නේ මේ රවුන්ඩ් එක බුල්ස් නැත්තම් ස්පාට ගත්තොත් ඒකේ කට්ටිය දිනනවා මේක ආයි කියනවනේ මේක බෙස්ට් ඔෆ් 5 එකක් ක්‍රෑෂ් ගහනවා ස්ට්‍රයික් ගහනවා සිටි ගහනවා මම හිතන ඊට පස්සේ 2 vs 2 එකක් ගාෆිල් පික් කරනවා එක්කෙනෙක්ව බුල්ස් UI නෙමසිස් UI එක පැත්තක ඉන්නවා ගාෆිල් UI SV එක පැත්තක ඉන්නවා SV ගාෆිල් ෂේප් එකේ මූව් වෙලා පික්ස් ගන්න බලනවා ඩීගල් එකෙන් එයා දකින්න ඇතර එයා දකින්න ඇතර රෙඩ් කයි කෙනෙක් ඉන්නවා රෙඩ් කයි කෙනා මිස් වෙනවා තනි කර තව ගාඩන් එකිනුත් ඉන්නවා දාරි ගාඩන් එකිනා පික් කරනවා SV 1 vs 2 එක ඉදලා දැන් 1 vs 1 එකක් ඉදරලා තියෙන නෙමසිස් ඉන්න උතන එළියේ එයා ෆ්ලෑෂ් කරනවා මම දැන් ෆ්ලෑෂ් එකට මෝට් වෙන්න ඕනේ හැබැයි प्लांट ගොඩක් ආවා නේ රවුන්ඩ් එක එක්ස්ප්ලෝසිව්ස් ප්ලැන්ටඩ් දැන් පොඩි වාසියක් තියෙනවා එන්ටිස්ටික් ටීම් එකට බලමු මම දැන් ඇහුණා ඇහුණා රෙඩ් කරා එක්ක ආවා කියලා ඇහුණා රෙඩ් කාවා කියලා ඇහුණා අද දැන් සද්ද වෙනවා දැන් සද්ද වෙනවා ස්නයිප් බිල්ඩින් ගියා කියලා සද්ද වෙනවා අනිවාර්යෙන් බලමු නෙමසිස් කි මොකද්ද ප්ලෑන් එක කියලා නෙමසිස් ෂේප් එකේ සෑන්ඩ් බෑග් විතරනවා කියනවා SP එතනින් යටින් බලන් ඉන්නවා සද්දයක් ඇයිද නෙමසිස් කි සද්දයක් ආව සද්දයක් ආව සද්දයක් ආව ඒත් එයා හිතන්නේ උතන ජම්ප් එක ෆේල් වෙනවා කියලා එයා හිතන්නේ උතන සෑන්ඩ් බෑග් උඩ ඉන්නවා කියලා එයා හිතන්නේ ජම්ප් එක ෆේල් වෙනවා කියලා ඔව් ඒක නිකන් බිග් බ්‍රේන් ප්ලේස් එක. එයා එයා ප්‍රෙඩික් කරා යතන්ට වණී කියලා. දැන් අර මම කිව්වේ ප්‍රෙඩික් කරේ නෑ ඌ නිකන් කනවඩ බලන් හිටියේ එතන කතාවක් ඒක. දැන් ඉස්සෙල්ලා මේ එක්ස්පීරියන්ස් ඔය එක්ස්පීරියන්ස් කාස් කරන එක කියලා කිව්වා වගේ ඩිෆෙන්ස් ප්ලේස් ඉක්වට ඒත් දැන් කරේ මම. මේක ඉතින් මුන් කනවා කියලා මම මොනවා කරන්නද? අන්න එක්ස්පීරියන්ස් මේකේ තමයි මේ පොඩි නිකන් දුන්නු මේ ඉගියක් ඒක. දුන්නේ ඉගියක් බලමු අන්තිම දින්න එක්කන වැඩක් තියෙන්නේ බලමු මොකද මෙතන වෙන්නේ කියලා. අපි කතරියම් මේක බලමුනේ. අන්තිමට දින්න එක්කන තමයි වැඩක් තියෙන්නේ. අපි බලමු මොකද වෙන්නේ. මේ එකක් නැහැ. අපි බලමු සයිලෙන්ට්. තුන් දිනේ කේවල්ඩ් මූව් වෙලා තියෙන අර කට්ටිය මේ ඩිෆෙන්ස් එකේ තුන් දිනේ කේවල්ඩ් මූව් වෙලා. 3 vs 3 එක ඊ ඇතුළේ යන්න හදන්නේ. කෙනසී එළියලා ඉන්නවා ලුසර් සයිලක්ස් පික් කරනවා 2 vs 3 එක ඒ ඇතුලේ ගාඩන් වලත් එක්කෙනෙක් ඉන්නවා යා ගාඩන් වල දකින්න SP ඩෑෂ් මරා ගන්න පුළුවන් කියලා නෙමසිස් පීස් මරා ගන්නවා 1 vs 2 එක ඒක ඇතුලේ ඒත් ඕවරෝල් 2 vs 2 එකක් මේ රවුන්ඩ් එක ගොඩක් කලාවට ඩෑෂ් ලා ගහන්න ඕනේ 3 vs 2 එකක් SP ගේ රවුන්ඩ් හෙල්ත් එක කට්ටනවා කියලා මැරලා කියලා මම හිතේව යාට ඕ යා එතන ජම්ප් එක දාගනවා අයියෝ සල්ලි SP මොකක්ද ඒ කරේවා 2 vs 4 එකක් ගියා දැන් මේ රවුන්ඩ් එක ගොඩක් 2 vs 4 එකක් ටීම් එකට වා වා ආ පොඩ්ඩක් කටරින් ලැස්සද මේකෙන් පස්සේ 3 vs 3 vs 2 එකක් පොඩ්ඩක් ඉන්නේ නැහැ 1 vs 3 අය බලමු ගාෆිල්ට මොකද්ද මේක කරගන්න පුළුවන් කියලා ඔව් ගාෆිල් කියන්නේ 1v5 රවුන්ඩ් 1v5 රවුන්ඩ් එකක් ඇත්ත කෙනෙක් ක්‍රෑෂ් එකේම බලමු ගාෆිල් පුරන් ඉඳි කියලා ඇයි ඉන්ටර්නෙට් රවුන්ඩ් එක අරන් දෙන්න ගාෆිල් ලකින එකක් සෑන්ඩ්බැග් එකකට යනවා ඒත් එයා ඒ ස්කෝප් එක ගන්නකොට මේ ඇතුළට ගිහින් ඉවරයි යාට 30 seconds ඉන්නේ මොනවද කරගන්න පුළුවන් ඉඳි කියලා බලමු ඒ ඇතුළේ දෙන්නෙක් ඉන්නවා සෑන්ඩ්බැග් එක්කෙනෙක් ඉන්නවා මම ගාෆිල් බලනවා අය සෑන්ඩ්බැග් එකේ කන පික් කරගන්න බෝ සෑන්ඩ්බැග් එක පික් කරගත්තු හරලේසි ඒත් ඒවල දෙන්නෙක් ඉන්නවා මේ පට්ට අමාරු මේක රවුන්ඩ් එක ගහගන්න මම නම් හිතන්නේ නැහැ ගහයි කියලා අපි ඇතුළේ කෙනෙක් ඉන්නේ ඇතුළේ කෙනා ස්පෑම් වුණා නෑ ලුසි වනි පැතරල මූන්ට් එකක් තියෙනවා ෂොට් එක ෆස්ට් මැප් එක දිනනවා අපේ ඩෑෂ් එක ළඟ ගේම් මේකින් මේ මැච් ඉවර වෙනවා මේ හොඳ 11 11 සයිඩ් මැච් එකක් නෙක්ස්ට් මැප් එක ස්ට්‍රයික් ස්ට්‍රයික් නෑ සයිකේ දැන් හොඳ මේ ගේම් ආවා කියන්නේ බලන්න සයිකේ කියන්නේ
ෆයිට් ලගේ මේන් මැප් එකක් මම දැන් යුනිටි ටීම් එකට දුවන්න ගාව මැප් එක මේක තමයි හැම මැප් එකම ගැහුවා දුන්නා මේක සෑහෙන හොඳ ප්ලේ කරා බලමු මම ඉතින් ඔයාලා පොඩි එහෙම දැක් කිනෝට කන්ටෙක්ස්ට් එක දෙන්න කවුද දන්නේ යුනිටි කියන්නේ මොකද්ද කියලා මම දන්නවා යුනිටි කියන්නේ මොකද්ද කියලා යුනිටි කියන එක ඇත්තටම මේ සයිනයිඩ් දන්නේම නැති ටීම් එකක් පාකිස්තානයේ මේන් ටීම් එක සවුත් ඒෂියන් චැම්පියන්ෂිප් එක ගියවලු දින්නේ මේ ෆයිට් ටීම් එක කියන්නේ මේ එනිටි ගියවලු කියන්නේ 2018 දින්නේ යුනිටි එක ගහලා යුනිටි එක ගහලා ඒකත් එහෙම හිටියද කලිම සවුත් ඒෂියන් චැම්පියන්ස් තමයි කියන්න ඉතින් දැන් මේ ලංකාවේ පළවෙනි සවුත් ඒෂියන් චැම්පියන්ෂිප් එක ගත්ත ටීම් එක පළවෙනි සහ අන්තිමත් වෙන්න පුළුවන්ද? ඔව් අනි අන්තිම වෙන්න පුළුවන්. ගොඩක් දුරට මේ පාර යන විදියට මේ ටීම් එකේ තියෙන ඉඳ බලමු. මේ ටීම් එක මේ ළඟදී තමයි ආයි කොමක් උනේ. මට මේ ඉන්ටර්නෙට් එකේ ඒ ඉන්ටර්නෙට් එක විතරමයි මේ ටීම් එක ඇක්ටිව් වෙන්නේ. يعني ඒකලෝ ආයි දැන් කට්ටිය සෙපරේට් ටීම්ස් එකින් ඉන්නේ. එක එක ටීම්ස් එක එක ඔක්කොමලා ඩොමිනේට් කරන හොඳ රගාව. ඔව්. උඹටම දාන්න ෆ්ලොට් එක. පොඩ්ඩක් අප්පෙන් පොඩ්ඩක් අප්පෙන්. ඔව් සෝරි. जी बॉयस अभी बेस्ट ऑफ 5 के सेकंड मैप पे गए हम फर्स्ट राउंड में मैं देखना नाइफ राउंड है क्या मैं नाइफ राउंड है साइड එකට බලමු නයිස් කවුද මේ ටීම් එකේ මාළු කපන තැන්වල වැඩ කරලා තියෙන්නේ කියලා හරි හරි නෙමසිස් මරන්න යන නෙමසිස් මරන්න යන ආ මේ ලීඩර් දරුම් නැත්තේ කොහොමද ආ මෝ යනවා පිස්සාගේ මොන මොන ඉදන් ඩෑෂ් මාළු කරේ මොන ඉදන් ඩෑෂ් මාළු කරේ ඔව් ෆස්ට් කිල් එක නෙමසිස් ගෙන් තියෙන්නේ මරනවා ඒක මේ බලමු දැන් ඇටැක් නේ පොඩෝලා සයිඩ් එක කිව්වනම් අයියා සයිඩ් එක කියන්නේ සයිඩ් එක කිව්වනම් වටිනවා අපි බලන් ඉන්න ඕනේ සයිඩ් එක කිව්වා ඇටැක් ඇටැක් කියන ලෙච්චර මාරු මේ ඇටැක් කියන්නේ ලොඩ් එකේ තේරෙම ඩෑෂ් ටීම් එක හදාගන්න නෙමසිස් රෙඩි අප් ගයිඩ් කරේ නේ ඔයා තමයි ආව එක හදන්නුනේ ඒක අපි අපිව ගයිඩ් කරේ ඉවර ලෑන්ඩ් වලට කොටෙක් කරන් අපි වාලේ ඌ ඒක නෙ එච්චර උස නැහැ ඉඳලා ලෑන්ඩ් වලට කොටෙක් ගන්න තමයි අමාරු වෙනසක් නැහැ තාපසේ ඉඳලා තමයි ඉතින් බලමු ඩෑෂ් ලඟට කියලා ෆස්ට් පික් එක ගන්න එකේ එහෙම දැන් ආ මේ පාර ඩෑෂ් ස්කෝප් කරනවා ඉතින් ඩෑෂස් පව් කියලා ස්කෝප් එක දෙන්න ඉතින් මේකත් තියෙනවා ඔව් ඉතින් ඩෑෂ් ෆ්ලෑෂ් එක මූන්ටම කරනවා එයාට මොනවද කරගන්න වරන එයා එතන මොනවද කරගන්න ජම්ප් එකකුත් තියෙනවා ඩෑෂ් අපි යා ලයිව් දානවා ඩෑෂ් වලට පේනවද ඩෑෂ් එයා පික් එකක් ගන්න බලනවා අතර බින්සල ඒක කවවත් පේන්න නැහැ අපි ඩෑෂ් බලන් ඉන්න කම්මැලි හොප් පොතර ඉන්නවා ඒ බින්සල ඒත් ඇසරලා ඉන්න ස්මෝක් එකක් කඩලා දින බලු මෙයා ස්මෝක් එකත් එක මොකද කරන්නේ යා ස්පෑම් කරනවා කවුරුත් තාම මාට් වෙන්නේ නැහැ ඩෑෂ් කැෆේ කුන්ට ගිහිල්ලා ඉන්නේ එනසෙ දකින්නවා නෙමසිස් එජෙට් එනවා නෙමසිස් පීස් ගෙම් පික් කරනවා ඩෑෂ් ෆ්ලෑෂ් එකක් දානවා ෆ්ලෑෂ් එක මයිදන් පීස් මෝඩ් වෙන්න ඕනේ අම්මාට එයාට ඩීගල් ෂොට් එකක් දැම් මිස් නැහැ තන්දෙම තියාගන්න පුළුවන් වෙනවා ඩෑෂ්ට 1v4 එකක් තියෙන සාමාන්‍යයෙන් මෙයා ගහනවා මේ වගේ රවුන්ඩ්ස් ලොකු ඕ බැරි නෝ ගා ෆීල්ඩ් අප් පික් කරගන්නවා පුඩ්ඩා මයික් එක මියුට් කරගෙන ආයි මාව තනි කරලා ඉන්නවා ඩෑෂ් රිවර්ස් වෝල් බෑන් එකක් තියන්න බලලා හෙත් නෙමසිස් එක කෙලින්ම හිට් එකක් අදිනවා උත්තරي අම්ම ඇවිල්ලා අයිය අයි මෙහෙම වෙන්නේ කොල්ලොන්ට නෑ නෑ ඔනේ ඔනේ ඉතින් ඩෑෂ් මුකක් දානවා අතුල්ට ඩෑෂ් නැත් එක ඇතුල්ට යනවා හොප් හොප් ඉන් හොප් ෂොට් එක අපි එතනට හොප් ෂොට් කියලා කියන්නේ හොප් ඉන් එතනම තමයි එතනයි ඒ බම් සයිටි තමයි ඉන්නේ අපි ඒකට හොප්ස් වත් දෙන්න ඉන්නේ එතනින් හොප්ප කඩන්න තියක් අමාරුයි ඔව් එතන කඩන්නත් අමාරුයි උනේ ඒත් දාලා හරි මොක් හරි කරන්න ඕනේ ඊවරේ ඉතරම් නේ ස්ටැචුස් වල දෙන්නෙක් ඉන්නවා ටැබ් වින් සෙක්කෙක් ඉන්නවා ලුසර පොඩ්ඩක් අමාරු වෙනවා ඒක එයා ඩීගල් එකෙන් ටැග් කරගන්න පුළුවන් කෙනෙක් මොනවත් දීලා දෙයක් නම් කරගන්න හම්බ වෙන්නේ නැහැ උතනේ ක්ලෝයි තිනවා තිනවා එකක්වත් බදින්නේ නැහැ ක්ලෝයි නෙමෙයි චොක්ස් ගාෆි ඊස් ක්ලෝයි පික් ඔෆ් කරනවා 2 vs 4 එකක් ඉතුරුලා තියෙන දැන් බී වල කවුරුත් නැහැ ඔක්කොමලා ඒවල ඉන්නේ
ලුසිෆර් ඇතුළට ඇවිල්ලා ඉන්නවා පීසර් පික් ඔෆ් කරන්න පුළුවන් වෙනවා ලුසිෆර් එද්දා ඕ චෝක්ස් එත් ස්පොට් අප් පික් ඔෆ් කරනවා ෂේප් රවුන්ඩ් එක දෙන්න මං කිව්වා වගේම මම දැන් ෆයිට් ටීම් එක 2-0 වෙලා තියෙනවා ෆයිට් ටීම් එක සෑහෙන ගේම් එකක් දෙනවා මේකනේ අපිට පේනවනේ සෑහෙන මේකේ පීස් එත් මම හිතලා හොඳම ලක් තමයි දැන් ස්ට්‍රයික් කියන්නේ ඔව් දැන් ස්ට්‍රයික් මම ස්ට්‍රයික් එකේ ඒකේ ලට සෑහෙන වාසි ඒකේ ලට ස්කෝප් ලට සෑහෙන වාසි ස්ට්‍රයික් එක කලින් प्लांट बलना නැත්තං යට බඩේ කඩේ බව වෙන්න එපේ. එයාලගේ තේරෙනවද පොඩ්ඩ ඔටේ මයින්ඩ් සෙට් එක තේරෙනවද? නෑ නෑ මට එහෙම තේරෙන්නේ නෑ. ඔටේ ඔටේ චර් තේරෙන්නේ නැද්ද? ඒකද ඔට පොඩ්ඩ කියන්නේ. මට කොඩ් බෑ මම ගන්නෑ. ඒක සතුටු වෙනවා. ඒක කොඩ් දෙන්නේ නැහැ මම දැන් ගේම් ගන්න ගත්තේ පොඩ්ඩ අමාරු ඉන්නේ. ආ හොප් ගියා ප්ලාන් සෙට් එකේ ඩෑෂ් එක පික් අප් කරන්න බැරි නෝ ඩෑෂ් එක. දැන් බැරි නෝ. ඩෑෂ් නේට් එක දායිද? ගොඩක් 40 plus කිය 40 plus skills. ඩෑෂ් ගාෆිල් එකෙන් පික් කරනවා. කරනවා ගාෆිල්ට. ගාෆිල් මේකේ හොඳ ෂොට්ස් එකක් තියාගන්නවා. නයිස් රිසීවර් ගෝස පික් කරගන්න. ගාෆිල් විතර බලමු මේ ටික. ටෙක්ටම් මං කියන අනිත් කටේ රිසීවර් ගෝස මියුට් කරන්න. ඔබ මාත් මේ දාට කි මියුට් කරන්න මටත් මේ අහලා පාවලා තියෙනවා. නේමෙසිස් ඕපන්. මට කම්මැලි නිසා එන්න කිව්වා ඒත් දැන් කම්මැලි ගහ හොඳයි. යකෝ මට මේ අස්තර වැඩ තියෙනවා මං ඇවිල්ලා. මම මෙතන වසනා ගන්න. ඔව් ඔයා මේ ඇවිල්ලා තින අපි එන්ටර්ටේන් කරන කට්ටිය පොඩ්ඩක් දන්නවනේ. ආ මේකයි පොඩ්ඩක් දන්නවනේ. කොහේ ජේනා කොඩ්ඩ් එක නැද්ද? පීස් ඇවිල්ලා ඉන්නවා මෙතන යා පී ප්ලාන්ට් එක ඇහෙනවා එක්කෙනෙක් යාගේ ඉස්සරහ රොටේට් වුණා යාගේ ඉස්සරහ තුන් දෙනෙක් ඉන්නවා දැන් ප්ලාන්ට් එකක් කරගන්න පුළුවන් වෙනවා 2 vs 3ක් ඉතුරුලා තියෙන්නේ පීස් කී ඉස්සරහම එක්කෙනෙක් ඉන්නවා බලමු පීස්ට මොකද කරන්න පුළුවන් පීස් කී උඩ ඉස්සරහ බිල්ඩින් එකෙත් ඉන්නවා දකුණු පැත්තේ දෙන්නෙක් ඉන්නවා ගාෆිල් දාමු ගාෆිල් ෆේක් එකක් දෙනවා කට්ටේ දකින්න කවුද පීස් ඉන්නේ කියලා කවුද දකින්න දැන් මේ රවුන්ඩ් එක ගහ ගන්න මොරේ නෝ. ආ නේ ගහ ගන්න මොරේ නෑ ලුසිෆර් ලුසිෆර් විතරයි ඉතුරු වෙන්නේ ලුසිෆර් ගාෆිල් පික් කරනවා 1 vs 1ක් ඉතුරු වෙන්නේ පීස සද්ද ඇහුණා. පීස් දන්නෝ එතන ළඟ ඉන්නවා කියලා එයා පයින්නෝ තප්පර 7ක් පැන්න ඩිෆියුස් කරන්න වෙලා නෑ රවුන්ඩ් එක ඉතුරු වෙන්නේ කියලා වෙල් ප්ලේඩ් එක මේ රවුන්ඩ් එක හොඳට ගැහුවා. ටීම් දෙක හොඳට ගැහුවා අතරම ඒක. පීස් පීස් පාව කියලා නෙමසිස් ට කිල්ලක් දෙන්න ගියා. කිල්ලක් නැතෝ දී ඉංග්ලිෂ් ෂෝ අරබික් sorry bro we don't really know arabic but ඉංග්‍රීසි ලින්ක් ආස් කරන අපරාද අපේ සිංහල කොල්ල ගොඩක් ඉන්නෝ මුණා මේ බෑග් කවුන්ට් එක Discord how can I play in tournaments we are really sorry about these tournaments are only open for Sri Lankans we might possibly have more tournaments for South Asian countries but maybe sometime in the future but unfortunately for now it's only for Sri Lankans අර සාක්කික මේකේ මේ මොන කෙනෙක්ද හදන්නේ නේද සාක් එක සවුත් ඇෂන් කන්ට්‍රීස් වල ගන්න පුළුවන් මම මොල්ඩිවියන් බංග්ලාදේශ් පකිස්තාන් පීස් දකින්න එක එක ඇතුල් වෙනවා ඩීගලුක් කරන්න බලලා ඒක බරා ගන්න බෑ ලුසිෆර් යව පැනලා ගන්න අනිත් පැත්ත රිටර්න් කිල් එකක් ගන්නවා 4 vs 4 එකක් ඉතුරුලා දැන් 3 vs 4 එකක් උනා නෙමසිස් හෝප පික් ඔෆ් කරා 3 vs 4 එකේ බලමු ප්ලාන්ට් එක දෙන්න පුළුවන්ද කියලා ස්මෝක් එකක් තියෙනවද කාල් ගාවත් ප්ලාන්ට් එකට යන්න ෆුල් 3 4 රවුන්ඩ්ස් ස්මයිදන්නේ බොස් ෆුල්ස් පණ දාගෙන බෝම්බ අරගෙන යනවා කකුල් දෙකක් තමරෙන් ගියේ තෙල් ගෑවක් දන්නේ නැහැ ඊයේ මැච් එකෙන් පස්සේ ඔපිනියන් නැද්ද? මම
ඇත්ත මං කියන කෙනා ඉඳලා මගේ ඔපිනියන් එක වැරදි කියලා කියනවා ඒක යන්නේ හිමුද මං කරන්නේ ඒක කරන එක හරි ගමන් ඩෑෂ් එනර්ජි පික්චර් ගන්නවා නේට් එක මම ඩබල් පින් නේට් ඩෑෂ් පික්ස් ගන්න බලලා ඩෑෂ් එක කවත් පේන්නේ නැහැ ඩෑෂ් දැන්න 3-5 ස්කෝර් එකේ තින්නේ යගේ ආ වටේ බල්ලා බල්ලා පික්ස් එන්නේ නැහැ යට ඔප්පේ බා ඩබල් වින්ස් මම දැන් එයා ස්පෑම් කරනවා ඩෆිල් ද ස්පොට් ඔෆ් පිකප් කරන බලනවා 3 vs 3ක් ඉතුරුලා තින්නේ 3 බුල්ස් නේට් කරනවා ෂොට්ස් එක ඩෆිල් ලැන්ක් එක නැහැ බලමු අපි ඒ ප්ලාන්ට් එකේ ඕප්න කරනවා ආ චෝක්ස් මරලා 3 vs 3 ඩෑෂ් බලන පික්ස් ගන්න දකින්න අතර බින් වල එකෙක් ඉන්නවා කියලා හිතනවා අතර ෆ්ලැන්ක් කේ කියලා. ඒත් අතර ෆ්ලැන්ක් කේ කවුරුත් නැහැ. ඇයියෝ ෆ්ලැන්ක් බලන්නේ. බූම් බෙත් අරගෙන ස්පෙෂල්. පිස්ටල් ලුසිම පික් ඔෆ් කරන්න පුළුවන් යනවා. 2 vs 3ක් ඉතුරුලා තියෙන ඩෑෂ් පාර මැද්දෙන් යනවා. ලුසිෆර් මොන නෙමසිස් ඉන්නේ. නෙමසිස් මොනවද කරන්නේ? නෙමසිස් බඩගාගෙන ඉන්නවා. අතර පීස්ත් ඉස්සරහා ඉන්න බම් සයිට් එකේ පීස් පොඩ්ඩක් ඉස්සරහට આવොත් මම බඩගානවා පේනවා. පීස්ට් අප් තේවන මෙයා ඉන්නවා. ඒත් ඇග්ගෙනවා විතරයි මැරෙන්නේ නැහැ. පීස්ට් හොප් නෙමසිස්ට හොප් මරා ගන්න පුළුවන් යනවා. 2 vs 2ක් ඉතුරුලා තියෙන ඩෑෂ් වඩේ කඩේ යනවා. බලමු නෙමසිස් කෝස පීස් නෙමසිස් පික් කරා 2 vs 1 එක ඉතුරුලා තියෙන ඩෑෂ් පිටිපස්සෙන් ගිල්ල ප්ලාන්ට් කරනවා. බලමු ගෝස්ට් මෙයා පික් කරන්න පුළුවන් ඇද කියලා. ගෝස්ට් යට පයින්න දෙන්නම යට ඉන්නේ. එක්ස්ප්ලෝෂන් යට ඉන්නේ සමෝකරි චාන්ස් ඇත්ටි. යා මතර ඇහුණ යනවා. යා වඩේ කඩේ පැත්තට ගියේ. ගෝස්ට් පිටිපස්සෙන් යනවා ස්පෝන් සයිඩ් එකෙන්. ඩෑෂ් මොකද්ද කරන්නේ? ඩෑෂ් පිටිපස්සම ගිහිල්ලා. යා දැක්ක ඩෑෂ් පිටිපස්සම යනවා. මම දැන ගෝස් පීස් ආ පීස් ළඟට ගියා. පීස් ළඟට ගියා. පීස් ළඟට ගියා කිල් එක ගන්න. පීස් එක කිල් එක ගන්න පුළුවන් යනවා. 3-3 ඕල් ස්කෝස් තියෙන්නේ. Explosives diffuse. මේක සෑන ක්ලෝස් ගේම් එකක් වගේ. වෝලෝඩ් මට අයි ගා කිව්වේ නෑ වෝලෝඩ්. මේකේ අපබ්‍රකට ඇඩ්වන්ටේජ්ජක් තියනවද? තියනවද? තියනවා. ආ හරි. ඒ කියන්නේ පීස්ලා මැප් දෙකයි දිනන්න ඕනේ. බෙස්ට් ඔෆ් 5 එකේ මැප් දෙකයි දිනන්න ඕනේ. මොකෝ ඒ කට්ටිය අපබ්‍රකට එන්න. අපබ්‍රකට එනකොට 1 මැප් ඇඩ්වන්ටේජ්ජක් දෙනවා. ඩෑෂ් වෙතනයි කැෆේ යනවා. කැෆේ එකෙන් පික්ස් ගන්න බලනවා 10 ප්ලස් නේඩ් එකක් එනවා හෙනසිට. බුල්සෙත් අනිත් පැත්තට පීස මරා ගන්නවා. ඔය ඔය හෙනසි කියන්නේ SV SV දාන නේඩ් එකට සාමාන්‍යයෙන් ප්ලස් 15 ප්ලස් 20 කිල්ස් ඇවිල්ලා තියෙනවා ලෑන් වල එහෙම. ඔය දා දාන්න උතර කොටු එහා පැත්තට. ඔන්න ඔය ඩෑෂ් ඉන්නේ එතන එහා පැත්තට දාන්නේ. ඩෑෂ් ගාෆිල් ආ යා මෙතන නෙවෙයි දාල්දි මෙන්දරකට දාල්දි. මේ ඩෑෂ් මරා ගන්න පුළුවන් වෙනවා ගාෆිල්ල 2 vs 3ක් ඉතුරුලා තියෙන්නේ. ඇත්තලෝ මම 283 එකක් 183 එකකට හැරුණාම දැන් ලොකු ප්‍රෙෂර් එකක් නේද ලොකු ප්‍රෙෂර් එකක් තියෙනවා 3 4 ස්කෝස් තියෙනද හයි ඩිෆෙන්ස් එකේ රවුම්ස් දෙකක් එකපිට එක ආවා ඔව් දැන් කියන්න පුළුවන් නම් ඩිෆෙන්ස් ලේසි කියලා නෑ මම ඩිෆෙන්ස් ලේසි ඒ මම ඩිෆෙන්ස් ලේසි තමයි මම ගාව පොඩ්ඩ පටලවන්න කරේ මේක ඩිෆෙන්ස් ලේසි කොහොමද ඒක තමයි පොඩ්ඩ පටලවන්න කරේ ඒකනේ ටීම් දෙකම ඩිෆෙන්ස් ලේසි නෝට ඩෑෂ්ලා හොඳ ටීම් එකක් එහිඳ ගන්න අදාලද දෙයක ස්ටැචුව එකේ ඩෑෂ් නිස්සන ෂොට් එකක් ඒකේ කෙනෙක් ඉන්නවා ඩෑෂ් පිටිපස්සට ගිහලා නේඩ් එකක් දාන්න බලන්නේ හෝප් ටේ දෙන්නෙක්ම මරා ගන්න පුළුවන් වෙනවා නේඩ් එකිනුයි කිල් එකිනුයි ක්ලෝයිටත් එක්කිනුම මරා ගන්න පුළුවන් වෙනවා 1 vs 4 එකක් බලමු අපේ ෂාෆිල් අයියා මොනවද කරන්නේ කියලා ඒත් එයා මරනවා 4 ඕල් ස්කෝස් තියෙනවා දැන් ඩෑෂ්ට කවුරු හරි පොක් එකද මන හරි මේ සයනයිඩ් ස්ට්‍රීම් ගන්න ඔයා විතරයි වාට වරදින් දාපුවා කරා කියලා ඒක හරි මං කියනවා හරි හරි මං ගාෆිල්ලා දා වාට ගාෆිල්ලාද බලන්න ඕනේ හරි මං ගාෆිල්ලා දාන්නම් ඔන්න ගාෆිල් වල බලා ගන්න ඕනේ. ඈ ඔතේ කරේ අමාරු වුණා කාස් කරනවා ඉන්නේ පාර එල්ලෙම. ගාෆිල් ඩෑෂ් වරා ගන්න හොඳ ෂොට් එකක් තියලා නයිස් වෙල් ප්ලේඩ්. එයා ස්මෝක් එකේ ස්පෑම් කරන එක තාවත් අදින් නැහැ. බලමු කිසි ගේට් එකක් නෙමෙයි සිස්ස ගෝස්ට් වරා ගන්න පුළුවන් කියලා 4 vs 4 එකක් ඉතුරුලා තියෙන්නේ. ඕ ගාෆිල් දකින්න අතර උඩ කෙනෙක් ඉන්නේ ස්වාට වරා ගන්න ස්වාටරේ අහේ කොනේම් පෙවුනා. කොච්චර නාකියුනත් මේ ඉසේ තියෙනවා. ප්ලාන්ට් එක කරගන්න බලනවා බ්ලී වල ලුසිෆර්ල ප්ලාන්ට් එකක් කරගන්න පුළුවන් වෙනවා 3 vs 4 එකක් ඉතුරුලා තියෙන්නේ. ඉන්නේ ස්පෝන් සයිඩ් එකේ ඉන්නවා කියලා නෙමසිස් තැහෙනවා. පාර මැදින් SV යනවා SV ඩීගල් එකක් අරන් එන්නේ. SV දකින්න අතර එක්කෙනෙක් ඉන්නවා කියලා රෙඩ් ඩොට් එකට ඒත් එයාගේ අතුල දෙන්නෙකුත් ඉන්නවා. මේක නම් ගහන්න අමාරු නෝ ලුසිෆර් පීස් එකක් පික් කරගන්න 2 vs 4 එකක් ඉතුරුලා තියෙන්නේ. ෆ්ලවර්ස් බැක් ඉන් නෙමෙයි ෆ්ලවර්ස් අතුරේ ඉන්නේ දැන්. SV දැන් කරගන්න දැන් නෑ. යටර බුෆේ එකක් වගේ දැන් ඔප්ෂන් ZD. අතර ඉන්නා මෙතර ඉන්නා රෙඩ් ඩොට් තුනක් දැක්ක මිනිහෙකුත් දැක්ක කරගන්න දැන් නෑ යට. දැන් ඉතකරගෙන ඇවිල්ලා මාව කන්න කියලා නේද? දැන් යා තියනවා ඩීගල් මිස් වෙනවා. ඒකේගෙනුත් මිස් වෙන්නේ නැහැ. තියන්න පුළුවන් කියලා දැන් හිතන උතරින් ඒ කියලා ස්පෑම් කරනවා, ෆ්‍රී ෆයර් කරනවා, වදින්නේ නැහැ. ආ වැඩේ කඩෙන් ඇවිල්ලා යා මරනවා. නවෝත් සින්දුක් යන්න. සෝරි බ්‍රෝ මට සින්දු යන්න බෑ. එහෙම ප්‍රශ්නයක් තියෙනවා පොඩ්ඩක්. කතා කරන්නත් හරියම වරේ සින්දු යන්න ගියාම ඉතින් ඊටත් වඩා අමාරුයි. ලයිව් එකට නෙමෙයි නසම් මේ මැච් එකේ ඉන්න දාදයන් ලීව් වෙනවා. මම හුන්න දෙනත් උණුත් ලීව් වෙනවා. මේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ අපිටත් කිල් ෆීඩ් එක වෙනවා බං ඔය කියන්න ඕනේ නැහැ.
මට ඩෑෂ් බලන්න බගිල ඔය ඩෑෂ් බලන්න මේ මේක නික සාධාරණයිද මේක ඔයාත් බලන එක නම් හොඳට කිල් ගන්න try කරන එකයි මං කියන්නේ හා ගා බිල් බලමු කියලා හරි මං එනවා දැන් ඩෑෂ් බලන්න හා ඩෑෂ් බලනවා මේ පැත්ත හැම ඩෑෂ් ඒ වෙලෙක කෙනෙක් දැක්ක සෂියුස් වල එයා පණ කඩාගෙන යන අරුව ගන්න ඇතනින් ආයි පික් පික් කරයිද යා යා යනවා දැක්ක ආයි ෂොට් එක මිස් වෙනවා මොකද ඩෑෂ් වල එලා තින්න වට ඉස්සරනම් මේව ෂොට්ස් මිස් වුන්නේ නැහැ අයන්ද ෆොන්ස් එක ඩෑෂ් දාන්නක අපි ඩෑෂ් දාලා තිබ්බ මචං මේ පොඩ්ඩක් තමයි වෙරි ඌ ඩෑෂ් දාන්න එපා කියනවා මං තාසේ ඩෑෂ් වලන්නවා ඩෑෂ් ලගින ස්පොන් වලට ඒ කෙනෙක් එනවා ඒ තව කෙනෙක් ඉන්නවා කියලා දන්නවා ඩීකල් එකෙන් බලනවා ඩීකල් එකෙන් ෂොට්ස් එක තුනක් තියෙනවා ඒ තෝ පණිත් පැතර පික් කරනවා ආද ස්පොන් පැත්තේ කෙනෙක් ඉන්නවා 1 vs 3 ක් ඉතුරුලා තියෙන්නේ දැන් බුල් ස්පීස් ගන්නවා ස්පාටා මම දැන් පාරමතර ගිහිල්ලා ඉන්නේ නෑ ක්ලෝයි ගිහිල්ලා තියෙන්නේ ක්ලෝයි හොප් පික් කරනවා 6 4 ස්කෝස් තියෙන්නේ දැන් ඩෑෂ් බලපු හැම වෙලාවෙම ගෑනු ප්‍රශ්න ඩෑෂ්ට මලක් තියුතුල මොකක් කරේ දර ප්‍රශ්නයක් තියෙනවා ඩෑෂ් ආමනේ මිඩට හොඳට ගහනවා මොකක් කරේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා මගේ මේ බොටම්ස් කෝ බොටම්ස් කෝ මේ ආයර ඉස්සර ස්කෝප් ගහපු එක කරලා ස්කෝප් ගහලා දුන්නා නේ හරි මම ස්කෝප් එකක් කරන් උට එපා වෙලා තියෙනවා ලුසිෆර්ව මරා ගන්න පුළුවන් වෙනවා එස් ටීට ක්ලෝයි පික් ඔෆ් කරනවා පීස් ඔෆ් 4 vs 4 එකක් ඉතුරුලා තියෙන්නේ නෙමසිස් ඒ අතලට පුෂ් කර ගන්න බලනවා ඒත් සිංගල් පෝම් එකෙක් ඉන්නවා සිංගල් පෝම් එකෙක් එස් වී ඉන්නවා නෙමසිස් ඉන්නවා විතර ඉස්සර කවුද බලමු ඉස්සලා පීක් කරන්නේ දැන් හැංගිලෙන්නේ මූව් වෙන්නවත් නැහැ. හරි SR ස්විච් එක කරේ කරනවා. ඩෑෂ් යන ගාෆිල්ඩ් පික් කරනවා. ගාෆිල්ඩ් ඩෑෂ් පික් කරනවා. ගාෆිල්ඩ් ඩෑෂ් පික් කරනවා. මම ප්‍රශ්නයක් කරේ තිබ්බොනේ. දැන් මම බලමු බලමු. දැන් ආයි තාරේ වක් කරගියෝ මටගේ ලයිව් ස්ට්‍රීම් එක නම් කියන්න බෑ. තාරේ එක මක්කරයක් කිව්ව. ඒක වෙන්නත් පුළුවන් හැබැයි. ඩෑෂ්. ඔව් ඩෑෂ් දැමුවොත් උන් කරනවා. ඔයාව බලන් ඉන්නවා. එනතර දාන්න දෙන්න වාඩි ඔයා. අපි නෙමසිස් වලු නෙමසිස් වලු නෙමසිස් කේ දෙපැත්ත දෙන්නෙක් ඉන්න උට දෙපැත්තෙම සෙට් වෙන්න යන්නේ ඌ ඇතුලේ කෙනෙක් දකින්න මොකක්ද දෙන්නේ ඩීගල් එකෙන් එස්වි තියන්න බලන මොකක්වත් දෙන්නේ නැහැ හේනසිය මරා ගන්නවා ස්පාටා 1 vs 3 එක ඉතරලා තියෙන අය ගෝස්ට් ඉම්පොසිබල් රවුන්ඩ් එකක් ගන්න පුළුවන් ඉඳ බලමු ගෝස්ට් එයා එතන ගාජ් එක නගිනවා එතන කෙනෙක් ඉන්නවා කියලා පේනවා ඒත් අර තියා ගන්න බැරි නෝ ෂොට් එකක් අදිනවා දෙකක් අදිනවා ස්පාටා මරා ගන්නවා තව 1 vs 2 එක ඉතරලා තියෙන බින් එකෙත් ඉන්නවා ප්ලාන් සයිට් එකේ දක් වම් පැත්තේත් ඉන්නවා එක්කෙනෙක් එයා වම් පැත්තේ කෙනා දකින්න ටැප්ස් එක කෙනා ටැග් වුණා මොනවත් මැරුන්නේ නැහැ තාම ටැග් වෙලා විතර හොඳට බින්ස් එකෙක් ඉන්නවා එයා දෙන්නගේම ලොකේෂන් දන්නවා මොකද්ද කරන්න වෙන්න පුළුවන් කියලා බලමු ටැප්ස් එක පික් කරනවා මරා ගන්න පුළුවන් කියලා මම හිතන්නේ නැහැ ගෝස් සතරම ටැග් කරලා ඉන්න අතර බින්ස් එක කරන රොටේට් කරලා මරන්න බලන්නේ ක්ලෝයි පික් ඔෆ් කරනවා ගෝස් 7 4 ස්කෝස් තියෙන්නේ මොකද්ද පොඩ්ඩක් කිව්වේ ස්පයිට් එකේ හොඳම නැට් එක ඉස්සර ඩිෆෙන්ස් ලේසි නෑ ඔයාත් එක දන්නේ වගේ කතා කරන්නේ නෑ නෑ මම එහෙම මොනවත් කිව්වේ නෑ මං කිව්වේ ඇටැක් නෑ වා නෑ නෑ හරි මම පිළිගන්නවා ඇටැක් අමාරුයි ඒ දැෂ් එක ගන්නවා දන්නා අර හොඳරින් මේ ගන්නවා මම කලින්නම් මං කියේ තමයි වාට හම්බත් එහෙම තේ කියරේ නෑ ඒක හෙඩ් සෙට් එකේ ඔයා දාන්න ෆයිට් එකේ ගේම් නැක්ස්ට් එක මේ ටයික් කියන ඉස්සර ඉස්සර ඔන්ලයින් නෑ බීයක් යන බලන්න විතර තුන්දෙනෙක් ඒ ඉන්නයි බීයක් යන බලන්න කට්ටිය මෙතන මේ ලුසිෆර්ගේ ඉස්සර එක්කෙනෙක් ඉන්නවා ලුසිෆර් දන්නවා ඉතින් එක්කෙනෙක් ඉන්නවා කියලා පික් කරනවා ප්‍රී ෆයර් කරලා ඒත් මරා ගන්න පුළුවන් වෙනවා ගෝස්ට් දැන් මැද්දෙන් පුෂ් කරලා යවත් මරා ගන්න පුළුවන් වෙනවා 2 vs 3 එකක් ඉදලා තියෙන බලුම් පීස් මොනවද කරන්න කියලා පීස් මෙතන බී ඉස්සරට අවිල්ල ඉන්නේ කට්ටිය තම ප්ලාන්ට් එකට ආවා නෑ ප්ලාන්ට් එකට આવුත් එහම අනිවාර්යෙන් පීස් මරා ගන්න පුළුවන් වෙනවා සිටිබින් එකනොත් එක්කෙනෙක් ඉන්නවා හැබැයි පීස් පීස් කවුන්ට් අප් වෙන්න තියෙන බී අතුලට අවිල්ල ඉන්නේ බීස් 1 vs 3 එකක් ගහයිද මේක මට නම් හිතන්නේ ගහයි ප්ලාන්ට් එකේ එක්කෙනෙක් විතරක් આવුවොත් අනිත් කට්ටිය එලීතරක් බලන් හිටියොත් අනිවාර්යෙන් මේක පීස් ගන්නවා පීස් ඉස්සරට එක්කෙනෙක් આવා එක්කෙනෙක් මරා ගන්න පුළුවන් වෙනවා අනිත් දෙන්න මොකද කරන්න කියලා බලුවා යට එක්කෙනෙක් ඉන්නවා යට එක්කෙනේ ෂොට්ස් විශ්සනවා යවත් මරා ගන්න පුළුවන් 1 vs 1 එකක් ඉතුරුලා තියෙන්නේ පීස් ද ලුසිෆර්ද පීස් ද ලුසිෆර්ද එකෙනේ බිල්ඩින් එකේ උඩ අනිත් එක්කෙනා බිල්ඩින් එකේ යට යනවා යට යන්නේත් නැහැ ප්ලාන්ට් එකක් තියෙන දුර ලුසිෆර් පොඩ්ඩක් පැනික් කළා වගේ අයියව බල්ල හැදියා අපි කියන්නේ ඒක තමයි නෑ අයියව බල්ල හැදෙන්න නගේ පම්බු අයියා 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 අන්තයි මුට උඩ ලුසිෆර් මරන්න යනවා 1 vs 1 10 සිටුේෂන් එකක් තියෙන ලුසිෆර් ෂේප් එකේ ප්ලාන්ට් එකට යනවා පීස් තැහෙනවා යා ප්ලාන්ට් එකට ගියා කියලා පීස් ෂේප් එකේ ප්ලාන්ට් එකට එන එක පික් කරන්න ඉන්නේ ඔව් යා රෙඩ් ඩොට් එකෙන් ටැග් කරලා මරනවා නයිස් වෙල් ප්ලේඩ් පීස් 1 vs 3 එකක් ගන්නවා එතන වෙලාවට 1 vs 3 එක ගෙවුවේ 8-4 කියන ස්කෝස් හරි අමාරුයි කම්බැක් කරන්න 7-5 ස්කෝස් තියෙන්නේ ඩෑෂ් එකේ ගෑනු ප්‍රශ්න තාම තියෙනවා වගේ 6-11 ඩෑෂ් ස්කෝස් තියෙන්නේ එයා පැත්තේ බරම ගහලා තියෙන පීස් මේ පැත්තෙන් නෙමසිස් ගහලා තියෙනවා බලමු අපි දැන් ගාෆිල්ඩ් විතරක් මොදව බලමු ගාෆිල්ඩ් මොනවද කරන්නේ කියලා
ആയി ആയി അത് പൊട്ട ആയി ആയി ഇപ്പോ മുഷോ തണി കേറല്ലേ എന്നി തണി കേറല്ലേ തണി കേറല്ലേ നമ്മൾ മുഖത്തിൽ തീരോ ഇയേ काफी शॉट से आती ना कवरुत नहीं है तो ना यार बाला गिन ना यार बाला बड़ा बोरिंग हो गया बालू में अतले बुना देने के ला पीस में तो मैं दर घिले ना पीस बी पुश एक घिले इन्ने पीस तो फ्लैंक के आती ना होता बालू पीस में तो करने के फ्लैंक के आते के पीस दाखिना मिनिमा कट के ने किन्नो के रेड डॉट आते ना यार बड़ा गागर ना यार हरी डे में गेहूं उतना खतर देने के लिए पिक कर करना पुला पीस गाँव में किन्ने किन्नो उतना उड़े इन्नो पीस दाखी दे मेरा पीस दाखिन ना यार तीनों शॉट्स डैश मारा करना पीस मारूंगे डीकल लेकर रीलोड कर ले तू देनो पता चला प्लांट एक करा ये होप पैनल डैश मारना वेल प्लेट्स पीस स्पेक्टेट पीस सर ये अभी पीस दाम को नहीं क्या प्रशिद्ध ना रख दिया थैंक यू आगे वाम पीस दाम पीस फेल है ना कहीं इधर ओ गटर ही मगर अनोन ना पीस वाला इश्यू है ना वाम पीस वाला ना वाम पीस वाला अपने दिन दम इतने टॉप्स को ही पीस में तो आई डिफ्लाइन क्या करने वाला नेट स्मूथ क्या तीनों यार तब बालांगी ना बी रोटेशन ने काउंट तेजी के लिए दक्षिण एक के किले टाइम में मुकद्दे करने के लिए बालू बड़ा गा तो दंट बड़ा गा के तेरे अतरों काउंट चुना या नेट डेड दो ना बालू मुकद्दे नेट नेट मार्ट पे नतीय वाके दंट अतरों या एलियट रोटेट टेन बालन वा या मिनिमा का टीनों देख का स्कोप पे या डीगे लग रहा तीन ने या बालांगी ना ताम बालांगी ना යයි දකුණු පැත්තේ කේ ඉන්නවා සද්ද ඇහුණා එයා හිතන්නේ නෑ මම ඉතින් පීස් මෙතන ඉන්නවා කියලා එයා ෂෝ ගේට් එකේ එනවා එයා අම්බෝ ස්පාට අම්බෝ ස්පාට වද්දී කරේ හොරෙන් යා ෆ්ලැන්ක් එකක් දෙන්නලුව ඒත් පීස් අනිත් පැත්තට යට තියෙනවා දැන් පීස් බී වලට ගිහිල්ලානේ පීස් අනිත් මම ඉතින් කියනවා කට්ටිය පොඩ්ඩක් ඉඳලා ගහන්න යා ෆ්ලැන්ක් එක කරනවා කියලා එස්වීට බරා ගන්න පුළුවන් වෙනවා ලුසිෆර් ෆෝවර්ස් ස්ත්‍රියක් නෑ දැන් 3 වර්සස් 3ක් වුණා ඩෑෂ් ලුසිෆර් පික් කරා දැන් ස්කෝප් ලා දෙන්නම ඉතුරුලා ඉන්නේ නැහැ ඩෑෂ් විතරයි ඉන්නේ ස්කෝප් කෙනෙක්ට थ्री बस थ्री अतन गराज डैश डैश तक हम याश बीवल गोस्ट निवस पिकरान टू बस थ्री अतरला दी ओपन मैं तक ना ये ओपन क्लू अतर डैश हम टो डैश कटन मिगल पोड मैके टू बस थ्री अतन दें अत क्लोई क्लोई मैं प्लांट पिकर आई क्लोई लस अंटे प्लांट अंदर उम्मीद में प्लांट इकर डैश वन एस वन एक्तर दी मुखद हॉप कर बोलो अद डैश इलेटो मैं बेलावक प्लांट कर डैश रउंड क्लोई रउंड तन लस अंटे प्लांट प्लांट इकना पिकल इटे प्लांट प्लांट कर उतर प्लांट इवर लस अंटे इलेक्ना पिकल अरे आई मूव यू करा गोस गोस लुक पोड़ा बहवा मत के मैं करन नो अनम्यूट करन नत यन नो मैं नहीं अब मम्मी भाई ना तेरी आई का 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 अभी तेग तेगा पीस मेदिंग बोलने मेदिंग डाक रूम एक्कीना बल डाक रूम एक्कीना पीस पिकर दिखे बेलावट या स्मोक ग्रे ग्रीन का हंग हंगूना डाक रूम इन डाक रूम का पीस कद डाक रूम इन रेड का
ටෑෂ් මෙන් දෙන කෝල් එක දුන්නා ලුසිෆර් ඩාර්ක් රූම් තාම ඉන්නවා හිරු නම ඒක ක්ලෝයි හොඳටම ටැග් කරලා ඉන්නේ මතර කොටු එක්කනාගේ 2 vs 5 දැක් ඉතුරුලා තියෙනවා මෙකට මෙතන හෙලවෙන්නවත් දැක් කොටු සයිබිල් එක හෙලවෙන්නවත් දැක් ස්පෑම්ස් එනවා බොන්ට හරි මල් තමයි කනෙක්ෂන් එක ගියා තමයි ඒක ලුසිෆර් හොප් මාර ගන්නවා 1 vs 5 එක ඉතුරුලා තියෙනවා එක්කෙනෙක් මාර ගන්නවා තනිත් පැතර ක්ලෝයි වෙලා මරනවා 9-7 ස්කෝර්ස් තියෙනවා දැන් ඉතින් මේකේ මේ සයිලන්ට් මොකද්ද මේකේ මේ මැප් එකේ මේකවල BOT එක මේකවල දින්නොත් පාටකස්ලා මේක ආයිදහන්නද BOT එක නෑ මේක දින්නොත් හැම එකටම මැප්ස් දෙකක් දින්නවා තුන්වෙනි මැප් එකේ කැටි දිනා ගන්න ඕනේ තව මැප් එකක් තියෙන අතරේ කැටි ගන්න BO5 එකක් මේක ඔව් ඔව් වැඩි ප්‍රෝ වාසු තියෙන මේ SC ලට දැන් මේ වැඩි පුර ප්‍රෙෂර් එක තියෙන SC ලට මේක දිනන්න yes SC ලට ප්‍රෙෂර් ගන්නෑ මොකද ඒකට වන් මැප් ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා ඩෑෂි මුණ්ඩ දෙන්නෙක් කෙනා ඒත් මරා ගන්න බැරනවා ඒ මරණ එක්කෙනෙක් ක්ලිප් එක ගානි පතර ගෝස් මරා ගන්නවා 1 vs 2 බලුම අපේ නාකි පොරට ගහ ගන්න පුළුවන් ද කියලා explosives planted yeah, double switch check කරනවා double switch කර කර ඉස්සරහට යනවා ඉස්සරහට ගිහිල්ලා බලනවා කවුරුත් පේන්නේ නැහැ බලුමගේ ආ ගෝස් නෙමෙයි කවුද ගාව ඩෑෂ් යාර තියන බලලා ඩෑෂ් මේ ගාෆිල්ල මරා ගන්නවා මේ මට කෝල් කරන්නත් තමයි දෙනවා ඩෑෂ් නෙමෙයි නෙමෙයි ස්පාට මැරෙනවා එහෙම කිව්වතර ස්පාට මැරෙනවා उड़ीदा डैश नेट डेकिंग को हमारी बेर नो है तो लेने लाओ यार डार्क रूम में क्या नाम है बालागी ने बालुमों पे चोक्स चोक्स बना दिया रहने के लिए चोक्स आनी पत्र और भी नहीं बालो स्कोप ले देना मैं अरे बालागी ने डैश मुट्ठा क्यों रहना डैश के लिए के लिए नॉनी वाले डैश ने दाना तो इन्होंने डैश पीट कर रहा है गाफिल लो त्याग दिया बालागी ने गाफिल ने देने के बालागी दिया डैश आई गाफिल ने दिया बोल मिस ना 4 vs 5 එකක් 40 seconds ඉන්න plant එක කරන්න plant එකත් කොහෙද මන්ද drop කරලා තියෙන lucifer හෙනසිය මරා ගන්නවා 3 vs 5 එකක් මේ round එක ගොඩක් වෙලාවට dash ලා ගහයි වගේ මොකද ලොකු දෙයක් උන්නේ නැත්තම් topper 30යි දෙන්නේ මොනවා කරන්නත් මේ කට්ටිය තමයි අතුලට move වෙලත් නැහැ දැන් අතුලට move වෙන්න බලනවා ඒත් අතුලට move වෙන්න බලනකොට ඔක්කොම අතුල defend කරන් බලන් ඉන්නවා loy ඉන්නවා ඊතර වෙලා මෙතන beams එකේ ඉන්නවා කවුද මේ lucifer ඉන්නවා ඊතර වෙලා 2 vs 5 එකක් ඩෑෂ් වරා ගන්න පුළුවන් නේද මෙසේ සෝප් වරන 1 vs 5 එකක් රවුන්ඩ් එක යනවා 8 10 ස්කෝර්ස් දීලා දැන් සයිනයිඩ් ස්පෙක් කරන්න සයිනයිඩ් තමයි ස්පෙක් වෙන්නේ දන්නව සයිනයිඩ් තමයි ස්පෙක් කරන්නේ සයිනයිඩ් තමයි තන් මේකේ ඉන්ටර්කන් ෆයිනල්ස් එන්න තරම් කිල්ලක් මදි නේ ඔව් මට එහෙම ස්කිල් එකක් ගන්න මේක ප්‍රශ්නක් තියෙනවා ोस्टिंग 8-11 scores. Follow them. What they got? Take game plan. Nick, kill a piece like. Piece I flank. Can kill him. No, then he can kill him. Spot. I am Mara. Gonna the B open dash. Itra B. Atul in a dash. Then B. Atul balang in. Now Atul. Then all the guys. Our piece. Body. Got a pet. Then kill a picker. No ball. No double pump. पेन हो देता कहूँ तो बालू में अनिवार्य एक ने किधर इन्ना वा यार दक्षिण अधर इन्ना जिला टैग करना इस मरा गाने बेरियों यार यार तुलना बुश करना दें शेप के तुलना बुश कर इतने हम बोरुवा क्यों यार वाड़े का लेकिन स्मोक के अंदर ला तुलना बुश करना तो मैं बुश करना हादर है एटलिस्ट को हमारी दें स्टैच्यूज़ जल उठे गए ना कि नहीं नो बी पीटी पस से गुड़ा कट्टी इन्ना वा डार्क रूम हमारी दूसरे होप विक कर गन्नो 3 वर्सेस 2 वेगा कितना दिए ने दें कट्टी एबल टू मूव ना दानो ए ओपन किया टॉफिल बलंगना इधर रोटेशन ने
නේඩක්කුත් දැම්ම කවුරුන් මාට් වෙයි කියලා කවුරුත් මාට්ුන් නැහැ කවුරුත් බී දෙන්නම ඉන්නේ එක්කෙනෙක් හවුස් එකේ අනිත්ක ස්පෝන් එකේ එයා ඉස්සර වාහනේ ගාවට එනවා වාපිල ත්‍රොටෙට් එනවා වාපිල දකින්නවා එක්කෙනෙක්ව බැක් කරනවා එයා අර අපි ක්වික් කරන්න යනවා පිටිපස්සෙන් එනවා වාපිල තියන්න බලන්න ඔව් වාපිල ක්‍රුවේට තියනවා 1 vs 3 එකක් තියෙන බලමු ඩෑෂ් මොනවද කරන්න කියලා ඩෑෂ් ඩීගල් කරන් ඉස්සරහට යනවා එයා ප්ලාන් සයිට් එනවා එයා වාපිල ඩම දැක්කල දාලා ප්ලාන් සයිට් එනවා ටැප්සුයි ගරාජුයි බී පිටිපස්සේ ඉන්නේ ටැප්ස් එකන දකින්න ටැප්ස් එකන ඩීගල් කරන එක්කෙනෙක් ටැග් එකක් අදිනවා ඒ තනි පැත්තෙන් පීසී අර අනිත් පැත්තට ෂොට් එකක් තියනවා නවෝත් බෝපිට කවුද මම මේක ෂවුට් කාස් කරන්නේ දන්නවනේ කවුද ෂවුට් කාස් කරන්නේ කියලා පුඩවායි සයිලන්ට් හලෝ නෑ නෑ මම සයිලන්ට් නෑ මගේ එකක් තියෙනවා ඔයා ඉතින් කතා කරගෙන ඉන්නවා නෝ අනිත් පැත්තනේ කට්ටේ කියනවා අයියේ කතා කරනවා ඊ ෂොට්ස් එකක් තිනේත් මරා ගන්න බැරි නෝ ලුසිෆර් එන්න ගරාජස් එහා පැත්තේ ඉන්න ඔය එන්න ගරාජස් එහා පැත්තේ ඉන්න උනත් කරගන්න බරුව නේඩ් එකක් දැම්ම ලුසිෆර් නේ පී නර්නෝ පීස් කියන හෙඩ් එකට වෙල් ප්ලේට් පීස් එක හොදර කරා එයා ලස්සන්ට වේට් කරලා ගත්තා ඒක අය පීස් එක බලෝ ටැප්ස් එකෙක් ඉන්නවා ඩෑෂ් ෂෝප පික් ඔෆ් කරනවා ඩබල් වින්සුත් එකෙක් ඉන්නවා ටැප්ස් එක නාව ගන්නවා නෙමසිස්ස ඩෑඩ් ගාෆිල් පික් කරනවා ඩෑෂ් ස්පොට් එක ෂිට් ඔන ක්ලෝයර් පික් කරගන්නවා ස්පොට් එක විතරම නෑ 2v2 එකක් තියෙන්නේ එතකම ඒක ඉන්නවා බලමු එස්සිලට එයා මම සිංගල් පම් ඉන්නවා කියලා එනිසි දන්නවා කෝල් එක දීලා ඇති. ඔව් කෝල් එක දෙන්න මාස රෙඩ් ඩොට් එකකුත් තාම ආවා. ආවද? ආවනේ නැත්නම් එන්නේ එච්චරම් බලන් ඉන්නේ නැහැ. නෑ බර රෙඩ් ඩොට් එක ආවා. ආව එක නයින් නැති. හලෝ. ස්පාටා. ස්පාටා බලන්න ස්පාටා බලන්න ස්පාටා සමනේ එක්ස්පීරියන්ස් එක. බලන්න එසීට බලා ගන්න පුළුවන් නේ මෙසිස් ස්පාටා විතරයි ඉතින් එක්ස්පීරියන්ස් ගන්න මාසෙන් අවුරුදු 20 කට විතර එක්ස්පීරියන්ස් එකක් තියෙනවා දැන්. මේ කෝල් එක දීලා තෙච්චරලා තියෙනවා අවුරුදු 15 කට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. පටන් ගත්ත කාලේ නම් කොඩ් ගහනවා තාමත් කොඩ් ගහනවා. තට්ටේ දිහලා දින කොඩ් ගන්න කාලේ කොඩ් ගන්න පටන් ගත්ත කාලේ හොඳ හොඳ කොණ්ඩයක් තිබ්බ දැන් නම් හැබැයි තට්ටේ හිලා තියෙන ඇත්තටම එක්ස්ප්ලෝසිව්ස් ප්ලැන්ට් එක දාලාම දානේ හෙඩ්සෙට් එක දාලාම තට්ටේ හිලා තියෙනවා ඒක ඉතින් ගල් බලද්ද නෝ ගෝස්ට් තමයි ස්පොටරට 10 11 ස්කෝස් තියෙන එක එක රවුන්ඩ් එක ලීඩ් එකක් තියෙන දැන් මේකත් 13 11 නේද නැත්තම් අනිත් පැතර ගහයිද බීස්ලා ඔය ප්‍රෙඩික්ෂන් එකක් දෙන්න බලලා මේ රවුන්ඩ් එකේ බලලා දෙන්නද නෑ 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 මේ රවුන්ඩ් එකේ බලලා දෙන්න බෑ මේ රවුන්ඩ් එකේ බලන්න මඩත් කියන්න පුළුවන් නෑ මේ ටීම්ස් දෙකම හොඳම ටීම් එක හරි හරි ඔය කොහොමත් ඔකර කියන්නේ ඔය ටීම්ස් එක හොඳ ටීම් එක ලේකව ටීම් එක පික් කරන්නකෝ කොහමද දෙයියනේ හරි අපි ගිහ මේක එස්ටිලා මේ රවුන්ඩ් එක පික්කෝ ඒ වුණා සෑහෙන හොඳ ගේම් එකක් දෙන්න පුළුවන් 12 12 කරලා එම්ආර්ටි එකට ගහනවා නැත්නම් ඒකට දෙමින් ගහයි මේ රවුන්ඩ් ඩෑෂ්ලට ගියොත් අනිවාර්යෙන් පාටකට තමයි පොඩි කරෙක්ෂන් එකක් තත්te ගිහින් නෙවෙයි තත්te ඇවිල්ලා මට තත්te ගිහින් කියලා සෑහන කියවනවා මොකෝ එයාගේ අතරම තත්te ගිහිල්ලා එයා මේ ඉම්ප්ලන්ට් එක කරන් තියෙනවා එයා ඉම්ප්ලන්ට් එක කළා තත්te ගිහිල්ලා ඉතින් තත්te ගිහිල්ලා කියලා කියනවා තත්te ඇවිල්ලා තිබ්බා දැන් තත්te ගිහිල්ලා 1 vs 3 එක 1 vs 4 එක ඉතුරුලා තියෙන දැන් ඔවනේ ආ දැන් ඔයා කියන්නේ මේක එස්සීලා ගහයි කියලාද දිගටම එස්සීලා 12 කියන්නේ 12 12 නේද එම්මා 3 එක දැන් බුල්ස් කියන්නේ දමිත් නෙමෙයි බුල්ස් කියන්නේ ජනිත් රාජපක්ෂ ස්පාටගස් එපෙක්ස් වල ඩයමන්ඩ් ඉන්න ප්ලේයර් කෙනෙක් big shout out for him big shout out yeah masters yana me tika dagalanne ude haye dan ganona philippines car ekka yage yage dash goes gafila pick off karana eth hope risiba mara ganna forces 4 ek ithurla thiyenne balum mokak denne kiyala dash board ak balum cafe side denawa kiyala dash danna ya scope ek aran inna yata smoke ekata thunoth lawata peena o thama kawuru thawen naha habai මගෙන හොප් ඇවිල්ලා පික් කියලා ගියා ගෝස්ට් ඒක මන්නේ අර ඩෑෂ් තව තාම තමයි ඩෑෂ් පික් කියලා ඩෑෂ් ඉරිය ෆුල් ඕපන් නේ ඩෑෂ් දකින්න අතර SMB කෙනෙක් එනවා ඩීගල් තියෙනවා ඩීගල් එකව දිනවා ස්කෝප් එක මිස් වෙනවා 2 vs 4 එක ඉතුරුලා තියෙන්නේ 2 vs 3 එක sorry කට්ටිය ප්ලාන් සයිට් ගිහිල්ලා ඉවරයි ඩෑෂ් ගාව නේඩ් එකක් තියෙනවා ඩෑෂ් නේඩ් එක තමයි බින්ස් ඉස්සර එකෙක් ඉන්නවා අනිවාර්යෙන් කියන්නේ ද නේඩ් එක ආව කියලා ඒක නේඩ් එකෙන් බැක් වුණා ප්ලාන් සයිට් එකෙන් උතර ඉස්සර එකෙක් ඉන්නවා බලෝ ස්පොට් එකව පික් කරන්න පුළුවන් ඉඳලා ස්පොට් එකව පික් කරොත් නම් මොකක් ඩිෆරන්ස් එකක් තියෙනවද 2 vs 2 එක ඉතුරුලා තියෙන්නේ ස්පොට් එක ඉස්සර ඉන්න බලෝ ස්පොට් මොකද කරන්න කියලා ස්පොට් හොඳටම ටැග් කරන හොප් ගෙන් ගෝස් ප්ලාන්ට් එක කරන හොප් ඉස්සරට ගිහින් ඉන්නේ ඩෑෂ් පික් කරන මයිදන ගෝස් නෑ ඩෑෂ් ඩීගල් එක කොම්ස් වෙනවා බුල්ස් පික් කරන හොප් ප්ලාන් සයිට් එක ඉතුරලා ඉන්නේ ඩෑෂ් උත් ඉස්සරට ගිහින් ඉන්නේ බලමු මේ දෙන්නම එකට આવොත් නම් බොක් කර ගන්න පුළුවන් ගෝස් ගෝස් සමාරෙන් දෙපැත්ත බල බල ගහන්න බලන අය යාට එකනේ පික් කර ගන්න පුළුවන් කියලා බලමු ඩෑෂ් මොනවද කරන්නේ ඩෑෂ් ඩීගල් එකෙන් තියනවා ඩීගල් එක හොඳටම ටැග් කරනවා 1 vs 1 එක ඉතුරලා දෙන්නේ ගෝස් ඩෑෂ් ගෝස් ට මරා ගන්න පුළුවන් වෙනවා ඩෑෂ් ව මේ ඩෑෂ් මරා ගන්නවා ගෝස් ඩෑෂ් කී ඩෑග් ඩීගල් එක නම් මාරම සික් සික් ප්ලේස් Explosive 12 11 score එක.
ඉස්සර නේඩ් එක නේත් නේඩ් එක පොඩ්ඩක් උඩ වැඩි ස්ටැචුවේ උඩ වැඩි බලමු දැන් කැෆේ බලන් ඉන්නේ කැෆේ පයින් එක බලන් ඉන්නේ බලමු මොකක්ද වෙන්නේ කියලා. කවුද මේකේ පිට් වෙන බලේ නිවාසනාවන්තයා. නේඩ් එකට තමයි නේන්දා. ඕ එන්ටි ඩැක් දෙනවා අනෙක් පිට් ඒ වගේම ඩැක් දෙනවා. ඕ චෝක්ස් යන්නේ දැන් චෝක්ස් දින බලනවා ඒත් තාත් වෙන්න ආ ටැග් කරලා ඉතරයි 2 vs 5 එකක්. රූල් සරස් මේක ඔෆිෂියල් රූල්ස් ෆලෝ කරන්නේ නැත්තේ මොනවද බලු මේකට සැත්සුනාද කියලා බලගෙන කතර දෙයක් දෙයක් එකක් තුනක් කියන ගන්න පුළුවන් වේ. හරි මගේ හෙඩ්සෙට් එක ගලේද? අනේ රප්පෙන්න බොයිස් නයිස් කරලා ඉවරක් කරමු. මේකේ දිනන පැත්ත අනිවාර්යෙන් ගන්න සයිඩ් නේ මොකක්ද ඇටක් නේද? කියන්නේ සමර කට්ටිය ආසයි අමෝරු සයිඩ් එක ඉස්සලා ගහලා ඉන්නේ ක්‍රොස් වයිගේ අමෝරු සයිඩ් එක තමයි ඩිෆෙන්ස් පොඩක් කට්ටිය ආසයි අමෝරු සයිඩ් එක ඉස්සලා ගහන අර රවුන්ඩ් හතරක් විතර ගහගත්තොත් මාර මොරල් බූස්ට් එකක් කරනවා නෑ මේක හැබැයි මේ මාත් තීලක් හැදෙන්නේ නෑ මේක එම්මා තීල නෙමෙයි නේද එම්මා තීලක් එම්මා තීලක් නෑ නෑ අරගේ ඔව් අරකි ඉක්වල් මත එම්මා තීලක් වගේ නේද යන්නේ මම දන්න කරන්නේ නෑ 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 මේක බෙස්ට් ඔෆ් 5 එකක් නිසා නෑ අර එක ඩ්‍රෝ එකක් විතර ගන්න එහෙමද මම දන්නේ නෑ මේක අමුතු රූල්ස් තියෙන්නේ මේ වගේ බලන් ඉන්නකම් YouTube page තියෙනවා ඒවන් ලයික් කරලා subscribe කරන්න ඉන්නේ මොකද්ද වෙන්නේ බොයිස් ඩෑෂ්ල ඇටැක් තෝරන් දෙන්න බලමු මුන්දි SMG දෙන්න මොකද්ද කරන්න කියලා බෝස් ප්ලාන්ට් එක ගන්නවනේ ස්මෝක් දාල දෙන අපි මුන්ගේ ස්මෝක් කොහොමද කියලා බලමු රෝඩ් ස්මෝක් දෙකක් තියෙනවා මම හිතන්නේ මේ තමයි අර කට්ටිය දාපු ස්මෝක් එක පීස් බියලි අවිල්ල ඉන්නේ ඒත් මෙතන හෝප් ඉස්සරහට ඇවිල්ලා ඉන්නේ තෝප වික්‍රම් කෝ කියන නමසිස්ට පීස් කේ ඉස්සරහින් ලුසිෆර් යනවා ඒත් ලුසිෆර් දැක්කේ නැහැ පීස් ඉන්නවා පීස් දැක්කෙත් නැහැ ලුසිෆර් ඉන්නවා පීස් පාරමතර කියලා ඩෑෂ් කින් පික් කරනවා ලුසිෆර් පිටි පස්සරම පුෂ් කරලා තියෙන නෙමසිස් එක. නෙමසිස් උත් පුෂ් කරලා ගාෆිලා ගන්න පුළුවන් වෙනවා. බලමු. පත් දෙ හේවුනේ. 1-0 ස්කෝස් තියෙනවා. ආ මේක ප්‍රෙඩිකෂන් එකක් දෙන්න. ඔක්කොම පටන් ගන්න ඉස්සර ප්‍රෙඩිකෂන් එක දෙන්න ඩක් ගාලා. දිනේ දිනේර බුලත් සිංහ ඇවිල්ලා දාලා තියෙනවා. හලෝ පොඩ්ඩක් කියලා. හායි හායි මල්ලි. ආ මල්ලි. ඔව් ආනන්ද ගෝල. මල්ලි. මම හිතන්නේ. මම හිතන්නේ. ඉන්නේ
පිස්පි කරන ඩෑෂ හෝප් හැබැයි පිටිපස්සරලා ඉන්න හෝප් කවල් කරන්න නැහැ දැන් එයා ඉස්සරට ගිහිල්ලා ඉන්නේ පිස් එස්එම් ජැක්කුත් තිනා ගාව හෝප් නෙමසි සෝප් පික් කරනවා වන් වර්සස් 3 කට්ටිම දන්නවා දැන් මම බීඑල් ඉන්නේ කියලා මම දැන් මෙලන් සතුරට යන්න බලනවා කට්ටිම දන්නවා මේ බීඑල් ඉන්නේ කියලා ඇයි ඇයි ෆුල් ඇගිය බැලුවේ මට තේරෙන්නේ නැහැ ස්පාට් වගේ ලොජික් එකේ මොකක්ද කියලා කමක් නැහැ දැන් මෙයා බොම්බ එක විතර වටලා තියෙන්නේ පිස්තල ඒසි මේක ගන්න වන් වර්සස් 2ක් ඉතුරුලා තියෙන්නේ පිස් දකින්න ඩෑෂ් කොහෙද ඉන්නේ කියලා ඩෑෂ් නෙමෙයි ක්ලෝයි ගන්න මේක ස්කෝප් නෙමසිස් ඇවිල්ලා ඉන්නේ බීඑල් ඉතින් ඉස්සරහම පික් කරනවා වන් වර්සස් වන් එකක් ඉතුරුලා තියෙන්නේ මෙයා දැන් රිස්ක් එක කරන් බලයිද පිස් මෙයා බීඑල් බලන් ඉන්නේ මෙයා පිස් ඉස්සරහට පික් එකට යනවා මොර රිස්ක් එකක් කරන් තියෙන්නේ මෙයා අතර අර නෝ ස්කෝප් නෙමෙයි ස්කෝප් ගන්න බලන එයා ඔක්කොම ෂොට්ස් මිස් වෙනවා පිස් කොහොමරි කොහොමරි කරලා ළඟටම ආවා මෑලින් ඩීගල් එක ගරම් පීස් පික් කරන්න යන්නේ පීස් මොනවද කරන්නේ පීස් කෙහෙම ඩෙල් ඩොප් යනවා අර ඩෙල් ඩොප් යන ඉස්සලා පික් කරන්න පුළුවන් ඉද එයා දැක්ක ඩෙල් ඩොප් යනවා පීස් උත් එතෙන් ජරන් අරන් ඉන්නේ එයා මරන පීස් 1 vs 3 එක ක්ලච් කර ගන්නවා වෙල් ප්ලේඩ් පීස් අර දැක්කද ගොඩක් වෙලාවට ඒ වගේ ක්ලච් කරගන්නේ අර හිතන්නේ විදිහට අහව දැන් මෙයා බීඑල් ඉඳලා මෙලන් සුෂ් කරන්නේ මේ කට්ටිය හිතුවේ නැහැ මේ කියලා එයා හිතන්න තිබ්බේ ඇයි කියලා මොකෝ එයා බීඑල් විතරයි හිටියේ අතරම ඒක ස්පාට් එකේ මොකද කම මේක කතා නොකරේ නේද යාට නියව හදා ගන්න වයස වැඩි පොඩියෙක් කෙනෙක් කියලා මේක තමයි වාගේ වැරද්ද කියලා දැන් ඒක යාට කාලේ පැනලා වැඩි යාගේ වැරද්දක් කරාම මම කමන්නෑ කමන්නෑ කියලා පින්නවා කැෆේ පික් කරන බලලා කැෆේ එක පික් කරනවා අතර මෙලන්ස් එකනක් පික් කරනවා SMG AK දෙන්නම ඩවුන් මෙලන්ස් ගන්න මෙලන් සයිඩ් ගන්න දෙන්නම ඩවුන් මෙකටරි ප්ලාන්ට් එක කරගන්න පුළුවන් ස්කෝප් එක ප්‍රෙෂර් කරලා තියෙන ස්කෝප් එක පිටිපස්සට ගිහිල්ලා ඉන්නේ ඩෑෂ් AK එකකින් මැරලා වැටෙනවා හෝ පෝස්ට් ගෝස් ගන්න නෑ මට ඉන්නේ ප්ලේස් කරලා ප්ලේස් ප්ලාන්ටඩ් පොඩ්ඩ පාස් කර හරි डिफेंस दूर मीडियम रेंज शॉर्ट रेंज पुडक्टरी ඉතින් මේ තම ෆාස්ට් ප්ලාන්ට් එකකට පොර ට්‍රයි කරෙත් නැහැ. ඉතින් නෝ ඔව් මම හිතන්නේ කිව්වත් එක්ක මම දැන් ෆාස්ට් ප්ලාන්ට් එකෙන් ට්‍රයි කරන්නේ ලුසිෆර් බොම්බ එක අරගෙන ආවා. මොකද ෆාස්ට් ප්ලාන්ට් එකේ නෑ ලුසිෆර් මරන ඒඩ් එකට පීස් එක. පීස් ඉස්සරහට එන්නේ පීස් පුෂ් කරනවා ස්මෝක් එක මැද්දේ. මේ බලන්න මෙන්න පීස් එස්එම් ජැක් කරන් පුෂ් කරනවා මැද්දෙන් පීස් දකිනවා ෆේ කික් කරා කියලා. එයා පාරවෙ දින්නේ පික් කරනවා තන ඩෙලි ටොප් එක නගේ. පීස් කියන්නේ පීස් යාර අමුතුම් ප්ලේස් එකල්ල තියෙන පීස් අර එලියට ඇවිල්ලා පීක් කරලා ගන්න ප්ලේ එකක් දැන් නැහැ කවුරුත් එයා ඉන්න තැන් අපි අර ටිකක් කළා ගහද්දි තේත් වෙනවා පීස් තමයි ඉන්නේ එයා මේ විතර මූව් වෙයි කියලා ටිකක් කළා ගහද්දි ඇඟට එනවා පීස් ඉන්නේ හරි හරි කට්ටිය පොඩ්ඩක් අමුතු තැන් ටික බලන්න කියලා නේද ඒ වගේ කෝල් එකක් කරනවා ටීම් එකතුල පීස් එහා පැත්තේ ගහනවා සයිලක්ස් ඉදරලා ඉන්නවා මතර ඩෙලි ඉස්සරහා යාට පික් කරගන්න පුළුවන් වෙනවා නෙමසිස් එයා ඉස්සරහ කෙනෙක් ඉන්නවා ඩෑෂ් සයිලක්ස් යූස් කරනවා 3 vs 3ක් ඉතුරුලා තියෙන්නේ ප්ලාන්ට් එක තියෙනවා හැබැයි අර කට්ටිය ගාව ප්ලාන්ට් එක කරලා මොකක් හරි ෆේක් කරලා මොකක් හරි කරගන්න පුළුවන් වේද ඩෑෂ් ඉන්නවා ඩෙලියට ඩෑෂ් ඌ ෆ්ලොයිඩ් පිට කරන් පුළුවන් නේද බෑ කිනෝ ඩෙලිය ඩෑෂ් පුෂ් කරනවා VOC එයා දකිනවා කැෆේ ඉන්නවා කියලා කැෆේ කෙනාට තියෙනවා කැෆේ කෙනා ඩවුන් වෙනවා සෙන්ට්‍රල් දෙන්නම ඉන්නේ බලමු මොකද ප්ලාන්ට් කරන්න කියලා ඌ අල්ලනවා ඩෑෂ් ෂොක්ස් මරා ගන්න පුළුවන් දා එක්කෙනා ඉතුරුලා ඉන්නේ එයාවත් මරා ගන්නවා ඩෑෂ් ඩෑෂ් දෙන තුන්දෙනාම මරා ගන්නවා ना ना, स्पार्ट, स्पार्ट, स्पार्ट
ඒක මම වින්නක් කියලා වාර කරන්නේ නැහැ. වින් කරා කියලා කිව්ව කවන්නේ. උඩයි වින් කරන්න කාලයක් උත් නැති වින් කරා කියලා කිව්ව. ඔය SLG 2017 ඩේ වින් කරා. ටීම් මැනේජර් එනේ වින් කරා. අපි වින් කරා කියලා ගමු. අපි එහෙම ගමු කවක් නැහැ. අබැයි ක්ලොයි තතරෝ දිනලා නැහැ. ක්ලොයි ක්ලොයි තාම දිනලා නැහැ. ක්ලොයි කියන්නේ අලුත් ප්ලේ කෙනෙක් සාමාන්‍යයෙන්. අලුත් කෝඩ අලුත්පත් නැහැ. අලුත් පීස් ලාවේ කට්ටියත් එක්ක බලද්දි අලුත්. ගාෆිල් වල මොස්කෝප් එක කරනවා. ගාෆිල්ට 1 vs 2ක් තියෙන්නේ. අර එයා දකුණ ග්‍රීන් ගා ඉන්න කෙනා මොනවද කරගන්න බං ඉන්නේ බලෝ. අර ඩීගල් එක රීලෝඩ් කරලා ඩීගල් එන්දී බලමු මොකක්ද දෙන්නේ ගාෆිල්. ඒකේ අරගත්ත ඒකේ තිබ්බ. ගාෆිල් කියන්නේ සාමාන්‍යයෙන් මොස්කෝප් ටික්ස්කෝප් වලට අනෙක් කෙනෙක්. හරි අමාරුයි ඒක යාම. ගාෆිල්ලා නේඩ්ඩක් දානවා මොකක්ද අර කරන්නේ ප්ලෑන් කරනවද බුල්ස් මැරෙන්න යන්නේ නෑ නෑ යා ප්ලෑන් එකක් පැන්නේ නෑ දැන් දැන්ම ඉදන් ප්ලෑන් කරයි දැන් ගොඩක් කරලා ප්ලෑන් කරයි නෑ ඒත් ටේක් කරනවා ඔප්පටි ඉන්නේ කියලා 5 vs 3ක් බොයි බෑන් කරලා නැත්තේ මොකක් මොනවද සුකු නමරසේ කරවා කියන්නේ එක්ස්ප්ලෝසිව්ස් ප්ලෑන්ට් ගාෆිල් ඉදරයි ඉතුරු වෙන ගාෆිල් වරා ගන්න පුළුවන් කරා ප්ලේ ටයිප් 6 1 ස්කෝර් තියෙන ඩෑෂ් ලීඩින් ස්කෝර් බෝඩ් එක 15 කිල්ස් එක ඊට පස්සේ නෙමසිස් 9 kills එකක් ඉන්නවා බලමු සයිලක්ස් මොකක් කරයිද මේ රවුන්ඩ් එකේ සයිලක්ස්ට පුෂ් කරලා කිල් එකක් දැක් ගන්න පුළුවන් නම් ඩෙලියගේ අනිත් පැත්තට හරවන්න පුළුවන් කියන්නේ යා නේඩ් එක දානවා BOC BOC ඉස්සරහට එකෙක් ඉන්නේ හැබැයි ඇතුළට ගිහලා ඉන්නේ යා එයා උට යන්න බලනවා එයා ස්පෑම් කරනවා ෆ්‍රී ෆයර් කරනවා දැන් එයාගේ මැද බුලට් නෑ නෑ යාට අන්තිම දින බුලට් එකේ නෙමසිස්ව මරා ගන්න පුළුවන් ඒක මාරම ලකී එක නම් එයා ඩීගල් එක ගරම් බැලන්ස් බලනවා එයා දැක්ක දැන් බැලන්ස් ඉන්නවා ආයි බලන්නේ නැහැ කියලා එයා හිතුවා එයා ස්කෝප් කියලා හිතලා බලමු ප්ලෑන් සයිට් එකේ ප්ලෑන් කරන ලුසිෆර් ප්ලෑන් එක කරගත්ත එයා උතන උඩ නැගලා 3 vs 5 එක ප්ලෑන් ටයිප් කරලා තියෙනවා කටි ලොකේෂන්ස් කෝද ක්ලොයි හොඳයි පීස් එක ගත්තා 3 vs 4 එකක් කරගත්තා ඩෑෂ් ටෙලි ඩ්‍රොප් ඉන්නවා සයිඩ් බිල්ඩින් උඩ එකෙක් ඉන්නවා පාර මැද එකෙක් ඉන්නවා ඩෑෂ් ග්‍රාෆිල් නම අරගන්න බුණ දැන් අරුන්ගේ පැත්තේ ස්කෝප් කෙනෙකුත් නැහැ 3 vs 3ක් ඉතුරුලා තියෙන්නේ එන්නම ස්පෝන් පැත්තේ හෙනසි ඩෑෂ් වරා ගන්නවා 2 vs 3 එකක් තව තප්පර 20ක් තියෙනවා ඩිෆියුස් කරන්න සයිලක්ස් ඩිෆියුසර් කරනවා බලමු උතන උඩ එකේ යන මොකද කරන්න බං කියලා යාට ඩිෆියුසර් ගන්න පුළුවන් නේද 1 vs 2ක් ඉතුරුලා දින්නේ බැරි වෙනවා 0 vs 2 එකක් ඒ කට්ටිය රවුන්ඩ් එක දින්නවා well played එතන ලො කම්බැක් එකක් දුන්නා දැන් කට්ටිය රවුන්ඩ් එකක් ගහ ගන්නවා තව රවුන්ඩ් එකක් ගහ ගත්තොත් නැහැ මේ කට්ටිය කොඩ කට්ටිය ඇටැක් එකේ ස්විච් කරනවා මොකක් කර ගන්න පුළුවන් වෙයි නැත්තම් එහෙම අමාරු වෙනවා හෙලෝ සශික යුෂාන් මොකෝ වෙන්නේ ඔව් ස්පොට් එක කියන්නේ ළමෙක් කියලා ගන්න බෑ ඌ අන්කල් නේ ඔව් එම් සීන් එකේ තියෙනවා යමසිස් දකින්න බීසී ක්‍රෙක් ඉන්නවා ස්පෑම් කරන මැරෙන්නේ නැහැ ක්ලොයිඩ් හෙනසිය මරා ගන්න පුළුවන් වෙනවා දැන් ඒකත් එස්වි නවොත් මගේ නංගිව මේ ලයිව් එකේ වීඩියෝ එකට එකතු කරගන්නකෝ ආ ඒ සුපුන් නමරසේකර කර හරි අමාරුයි යාගේ නංගියේ නම්බර් එක මට යනවා නංගිට කතා කරන්න කියලා එහෙම කරන්න බෑ හරි නෑ එහෙම කරන එක මන්නම් කියන්නේ මම බයන්නේ තමන්ගේ නංගියේ නම්බර් එක අනිත් කට්ටියට දෙන්න එපා
තමන්ගේ ළඟේ වටේට අනිත් කට්ටිය දෙන්න එපා. එහෙම නෑ. ලයිව් එක ඉවරකම සයින් කරන පළවෙනි දේ ඔක තමයි. මම කෝල් එක ගන්න දබාගෙන නැවතුනේ කෝල් එක බලන්න. අනිවාර්යෙන්ම මොකද මොකද සුපර් නම්බර්ස් එකේ බලුවේ ළඟේ නම්බර්ස් වට යවන්නේ ඇයි හරිනේ නෑ නේද අපි අපි ගේම් එකේ 3 vs 3ක් විතරලා දෙනවා ඒකට ෆේක් කරා ගාෆිල් ඩීගල් එක ගන්න ඉස්සරහට එනවා බැලන්ස් එකෙන් කෙනෙක් B සයිට් එකට යන බලලා යා මරා ගන්න පුළුවන් ඉද ඔව් PC එක මරා ගත්තා ගාෆිල් මරනවා 18 seconds ඉන්නේ ක්ලොක් එකේ 2v2 රවුන්ඩ් මරා ගන්න පුළුවන් හොප් ටෙක්නික් 1 vs 2ක් විතරලා දෙනේ ඩිෆියුස් එක අතරලත් මරනවා 10 seconds ඉන්නේ පීස් එක මරා ගන්න පුළුවන් 4-6 තියෙන ස්කෝස් අනිත් පැත්තම ගහන් ආව බින්දුව හැයිනේ හිටියකට එකයි හැයිනේ රවුන්ඩ් රවුන්ඩ් තුනක් විතර එක දිගට දැන් ගැහුවා පළවෙනි මොකද්ද කම්බැක් කරන්න පුළුවන්ද කියලා ඩෑෂ් ඩෑෂ්ට අටක්වත් ගැහුවේ නැත්තම් මේ ඇටැක් එක හරි අමාරු වෙනවා ඒ කට්ටියට ඔව් මම දන්නෙත් නෑ මේ නංගී නම්බර් එක මට දෙනවා WhatsApp එක වෙනවා කතා කරන්න එයාට එන්නත් සීනෝල් දැන් කියලා ඩක් නප්ලුස් මයිරන්න දැන් සෙන්ටර් එක කරනකොට මොකක් කරේ කරගන්න පුළුවන්ද මෙසේ සිනා හොප්ට මරා ගන්න පුළුවන් වෙනවා දැන් 1 vs 4ක් ඉතුරුලා තියෙන්නේ ගාෆිල් මොකද්ද කරන්නේ ගාෆිල්ද මරනවා ඩෑෂ්ට කරගන්න දෙයක් නැහැ 7-4 මම 7-5 කරගත්තොත් සෑහෙන හොඳ ගේම් එකක් දෙන්න පුළුවන් වෙනවා ස්පයික් ටීම් එකට ඔය ඇටැක් එක 10යි දැන් මේ රෝඩ් ස්මෝක් එක හොඳයි ඒගොල්ලන්ගේ කාටවත් මිසින් එකේ මෙච්චර මෙච්චර ලෙවල් එකකට ඇවිල්ලා රෝඩ් ස්මෝක් එක හොඳුන් නැත්තම් මසම් මේ ගේම් එක නවත්තන්න පුෂ්කරනවා බින්නේ ගෝ ස්වැම් කරා බින්නේ ගේ මරා ගන්නවා නයිස් වෙල් ප්ලේඩ් 2 vs 4 එක ඉතුරුලා තියෙන මම හිතන්නේ මේ රවුන්ඩ් එක ගොඩක් කිලවඩක් ගහයි BOC ඉන්නවා BOC ස්කෝප් ඉන්නවා ඩෑෂ් තියෙනවා ඒත් දැන් බයි පීක් කරන්නේ නැහැ ස්පාටස් බෝම්බ ඇතරන් පැනික් කරලා ඉන්නේ මොකද්ද කරන්න කියලා හිතා ගන්න බෑ අර අසර ප්ලෑන් කරන්න ඉතරයි දෙන්නේ යා දැන් මේකත් කරන්න බෑ මෙයා දැන් අර නිකන් එකක් දෙයක් තියෙනවා නිකන් යා නිකන් වැඩක් කරා කියලා බලන්න රවුන්ඩ් එක අඩුවානේ ප්ලෑන් එක ගන්නවා අඩුවානේ ප්ලෑන් එක ගන්නවත් ආවනේ හොප්ලට දැන් ප්ලෑන් කරන්න තියෙන බලමු මොකද කරගන්න පුළුවන් කියලා. ගාෆිල් ලුසිව ඩීගල් කරනවා පීස් නෙමසිස් වල නේඩ් එකකින් කරනවා 3 vs 4 එකක් ඉතුරුලා තියෙනවා. බෝලෝ ඩොඩ මොකද ලයිව් ස්ට්‍රීම් එක කවුද එක්කෙනෙක් කියනවා මම නම් ලයිව් ස්ට්‍රීම් එක කියන්න බෑ ඒක. ත්‍රී වර්සස් ෆෝ එකක් නේඩ් එකට ප්ලෑන්ට් එකට නේඩ් දැද්දාම ඒ කාඩ් මොට් වෙන්නේ නැහැ. ලුයි බලන් ඉන්න ප්ලෑන් සෙට් එක යන්න අපි එකක් ඉන්නවා කියලා හොප් මරා ගන්න පුළුවන් වෙනවා. ඩෑෂ් වීස පික් කරනවා 2 vs 3 එකක් වුණා ඒක. 4 vs 3 එක 2 vs 3 එකක් වුණා. ඒ තම ෆේවරබල් තියන්නේ ඇටැක් සයිඩ් එකට මොකක් ප්ලෑන් කරන්න විතරයි තියෙන්නේ. කට්ටිය ගාව නේඩුත් නැහැ මම හිතන්නේ දැන්. දෙන්නෙක් ඉන්නවා BOC පැත්තේ එකෙක් කැෆේ ඉන්නවා. මෙයා දැන් ඩීගල් එකෙන් බැලුවොත් මට පෙනේ දැන් යනවා. ගාෆිල් පික් කරනවා 1 vs 3 එකක් ඉතල දෙන්නේ නැහැ. ඩෑෂ් අනිත් පැත්තට මෙයා දිනවා බෝල් බෑන් කරලා. ඕ මයි ගොඩ්. පුදු අම්මේ. ඩෑෂ් මයි දැන් දැන් කිල් 26ක් අරගෙන টপ ස්කෝර් වෙලා ඉන්න අනිත් පැත්තේ. ටීම් දෙකේම টপ ස්කෝර් වෙලා යා. ආ, ක්ලෝයි අනිත් පැත්තට බෝල් බෑන් ගියත් තියනවා. චෝක්ස් උත් අනිත් පැත්තට SP ද තියනවා. අනිත් පැත්තට මෙයා ටීම් කිල් එක කරන අතර ගාෆිල්. වෙල් ප්ලේඩ් ගාෆිල්.
පීස් ලුසිය මරා ගන්නවා පීස් තව එක්කෙනෙක් මරා ගන්නවා 3 vs 3 එකක් කරනවා එයා කම්බැක් කරනවා රවුන්ඩ් එකේ අනිත් පැත්තට වෝල් බෑන්ග් අදිනවා නෙමසිස් පීස් මරා ගන්නවා දැන් 2 vs 3 එකක් ඉතුරුලා තියෙන්නේ දෙ එක්කෙනේ ප්ලාන් කරනවා ප්ලාන්ට් එක ෆුල් අල්ලනවා මම හිතන්නේ ප්ලාන්ට් එකේ නේඩ් එකක් උතුරන නේඩ් එකට මරනවා 1 vs 3 එකක් ඉතුරුලා තියෙන්නේ බලමු ගාෆිල් මොනවද කරන්නේ ගාෆිල් ප්ලාන් සෙට් එක ක්‍රොස් කරන කට්ටිය බලන් ඉන්නවා එයා නේඩ් එකක් දානවා බීගල් ඇරෙන්නේ තියා ළඟ එක්කෙනෙක් ඉන්නවා එයා දැක්කෙත් නැහැ නෝ ඕ එක ෂොට් එකක් අදිනවා බලමු නේඩ් එක මරනවාද කියලා නේඩ් එක මරනුත් නැහැ डिफ्यूज सेट करना 10 फोर्स कोर्स दिए ने एक्सप्लोसिव्स डिफ्यूज्ड टेन फोर्स कोर्स पोटा प्रेडिक्ट करना वाला नहीं थी मगर देने ही ना और प्रेडिक्शन सो दाई नहीं देन नंगी दिन है टेन फोर या नहीं है हमारी अन्ना नेमिसिस यादव ने इधर दागे मेरा मुकाश तो दन्ने आगे तरह प्लेस टाइल के लिए क्या मेरा दहायक दुन्ना තව තව පහක් අදීලා අපි ගහමු කියලා හිතන්නේ මයිද ඩෑෂ් පික් කරනවා විතරම ඇදී එක්කෙනෙක් මෙලන්ස් ෆයින් එක්කනවා පික් කරන් ට්‍රයි කරන එකත් බැරි නෙවෙයි ක්ලෝ යනිපත් රෙනස පික් කරනවා 1 vs 3 එක ඉතුරුලා තියෙන මේ කට්ටිය කම්බැක් එකක් දෙන්න ෆුල් රෙඩි වෙලා ඉන්නේ දැන් ඒක නෙමසිස් ගේ ජනිත් රාජපක්ෂ අංකල් ඉන්නවා එයා තමයි බුල්ස් කියන්නේ කකුලේ තෙල් ගාගෙන පට්ට අමාරුවෙන් ගියා ඉන්නවා මොකද දැන් අවුරුදු වයස 35 නේ වයස 35 ලත් කෝල් ඔෆ් ඩියුටි ගන්නවා මේන් මෙයා තමයි ජනිත් රාජපක්ෂ කියන්නේ स्मोक के दानो नेट डेक कुछ अमोर रिंग उड़े वाला दानो डीगल ले रहे हैं शेप के पहले है ना नेट डेक ना कहीं इधर सेफ डेक डेक के हाँ दाला डबल सिचुएशन का ला शेप के क्या ना उन्हें देंगे उड़े इससे जितने पिक करने हैं बाल वाले उड़े इससे जितने पिक करने प्लांग के दिखने वाले उसे पर शेप के लोग दाउकरन ना पे आपे अंकल ये तेरा मनोत करने बेरी है ना දැන් ස්වාඩ ෆුල් පැනික් කරලා ඉන්න මෙතන යට දැන් කෙනෙක් එනවා සයිලෙක්ස් එනවා ඉස්සර සයිලෙක්ස් එල තියලා වෙනවා මුන්ට යන මොනවත් කරගන්න බෑ ෆුල් පැනික් වුණා එයා සයිලෙක් ෂේප් එක ඇලියට ගිහලා එලියට ත්‍රේක් එක දකින්න යට තියා ගන්න බැරි වෙනවා යට නෙමෙසිස් පික් කරනවා සයිලෙක්ස් 2 vs 3 එක ඉතුරුලා තියෙන්නේ දැන් ඒක ෆුල් මොන් ලකි සයිලෙක්ස්ට මේක නේ හෙඩ්ෂොට් එක ගන්නේ මගේ ලැප්ටොප් එක ගත්ත රිපෙයා කරන්න දැන් කෝල් ලාන්ස් කරන්නේ වැටිලද මැචින් IGN අංකල් और स्वाद ये सी लेकिन वाला पंद्रह में रेप्पा करने में मुद्दे में आई रेप्पा करने आया डैश शोप मारा करना वन वर्सेस थ्री या कितने लगे इन्हें फाइव टेंस कोर्स थी नेस्वी दाना तेरा बीएल एक ने किन्ना के लिए तेरा डीगल लगा रहा मुलाकात करने प्लान डीगल बालू में डीगल करने ना ओको शक्ति के विषय एक का टैग बने बातने आई डीगल लेती ना डीगल ले बुलेट लेती ना तेरा रिलोड करा शेप पे के स्कोप ता यार ना बोलना देखते दें कैफे आना के डीगल ले पागल एक एक करता है तानी पत्र हेमंत मर रहा फाइव लेवन स्कोर्स हरोगे हमारा भी ने डैश डैश स्ट्रॉंग भाई था 28 किल्स अराउंड टॉप स्कोर लाइन 150 स्कोर पॉइंट्स है इसका अभी डैश दिया पड़ा बॉल मार दिया निकल डैश या मेलन्स पुश करा एक या तक क्या टेल टॉप पे करना पिक करना ट्राई करना डी टैग करना या या गावड़ तक करें करें नेट डे केविन बताना नेट डे का मैरन है गाफील्ड टीगल करना डैश हेनसी यान ना लुसिफर थ्री वर्सेस नहीं वन वर्सेस फाइव वेगा මොනවද ස්පයි බැක් කරලා ඉන්නේ ක්‍රීඩා මොනවත් කරගන්න බෑ මතන් එයා හිර වෙලා කියන්නේ එක්කෙනෙක් මරා ගන්නවා ඒ තව හතර දෙනෙක් ඉතුරුලා ඉන්නවා බලනවා තව ස්ටාෆිල්ලත් මරා ගන්න ෂොට් එකක් තියලා කැපේ ඉස්සරහත් එක්කෙනෙක් ඉන්නවා බලමු එයා දන්නවද ඉන්නවා කියලා ඛයිබර් කාර්ය කාලා හොඳටම කවුද ඛයිබර් කාර්ය අපි දන්නේ කවුද ඛයිබර් කාර්ය කියන්නේ ඒ පොඩ්ඩ වරද කොදිකි ඛයිබර් පොඩ්ඩ වරද කොදිකි මම සද්දේ නැද්ද මම බයින්නද මම එයාට බයින්නද වඩ වඩ දැන් නෑ මං අට වයින්නද එපා නේ කාටත් වයින්නපා මම මේ ඩ්‍රයිවර්ට ඉන්නවනි කියලා මිසල් ලස්සන සින්දු සිංහල සින්දු අහන්න ආසයි මේ සිංහල සින්දු නම් මේක අහන්නේ නෑ නමෝත ලස්සන සින්දු කියන්න පුළුවන් ඒක මට කියන්න පුළුවන් මං කියන්න පුළුවන් ඉද මං කියන්නේ ඒක තමයි ලොජික් එක එනසි මරා ගන්නවා ලුසිෆර් එලියට පැනලා දැන් 4 vs 4 එකක් ඉතුරුලා දින ප්ලාන්ට් එකක් කරගන්න පුළුවන් නම් මෙතන ලොකු ගේමක් ගහ ගන්න පුළුවන් එස්ටි ගන්න ලස්සනට ස්නේප් එකක් දාලා ඩෑෂ් මරා ගන්නවා ඩෑෂ් මරා ගත්ත කියන්නේ මම ඉතින් රවුන්ඩ් එක ඕවා වගේ නෙමසිස් පීස් මරා ගන්නවා 3 vs 3 එකක් ඉතුරුලා තියෙන්නේ ගාෆිල්ඩ් උත් ඉන්නවා ඩෙලිගේට් ගාෆිල්ඩ් පුෂ් කරන SMG කෙනෙක් මං හිතන්නේ ගාෆිල්ඩ් දන්නවා අනිවාර්යයෙන් ඉතින් කවුරු ඇවිල්ලා ඇති කියලා බලන ක්ලෝයිඩ් හොප් මරා ගන්න පුළුවන් වෙනවා 2 vs 4 එකක් 2 vs 2 එකක් කරලා තියෙනවා දැන් නෙමසිස් මරා ගන්න පුළුවන් ගාෆිල්ඩ්ට ගාෆිල්ඩ් ස්මෝක් එකක් දැම්ම ප්ලාන්ට් එකක් හරි ෆේක් එකක් හරි කරන්න කියලා දෙන්නම ඉන්න BOC පැත්තේ තෙනසි මරා ගන්නවා 1 vs 2 එකක් ඉතුරුලා තියෙන්නේ ඩෙලි ඉස්සරහත් ඉන්නවා එයා දකින්න තියා ගන්න පුළුවන් ඉතින් ෂොට් එකක් තියෙනවා 6 ස්කෝප් වදින්නේ නැහැ අතන එකක් තියෙනවා යටත් තියෙනවා වදින්නේ නැහැ ආ වටේට දුනා වදින්නේ නැහැ තමයි එච්චරයි වෙන්නේ ඒක තමයි මගේ ජීවිතේ කතාව. කොහොමද සරයිනේ පානේ පොඩ්ඩේ. එහේ ජීවිතේ කතාව නේ සරි ඒක පොඩ්ඩක් අමතක කරා හැම කිව්වා වගේ කියලා.
अंतिम अयो बांगीन प्लांटेक नेट डोना विलाउट नेट डॉज करना हो मेरा उन्हें गेहूँ थे मैपे को मैच करते हो नेमेसिस मारा करना नेमेसिस तो वादी ना वॉल बैंग या पीस मारना बुल्स वन वर्सेस थ्री या कितना दिन बॉल में कोई मना कर नहीं गया कोई स्पैम करना पॉन साइटर मना कर गन ना भाई आई स्पैम करना आई मना कर गन ना भाई मैंने के खवा गन को थैंक यू वो खाओ खाओ रे उधर इन ना शाउट कास्ट करने के लिए प्लीज खता करना बट मैं के पाला दिन वो जीजी कॉट डोटा प्लीज ഷൗട്ട്കാസ്റ്റ് മൊറാകണോ ഏക തമ ഇവ ഇവിടെ തീരണ്ണേ ആ ലവ് മൈക്ക് മ്യൂക്ക് ഹരി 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 അടോ സോറി ഇവങ് മൈക്ക് മ്യൂക്ക് കറണ്ട് ഒന്നേ ഇത് ഇവിടെ മുല പെണ്ണ മ്യൂട്ട് കറപ്പം മ്യൂട്ട് കറ നിന്നിങ്ങനെ ഷേപ്പ് കാണാം ഇവിടെ ഇത്തരം ഇതിലേ ഹരി ഹരി വാമിലേ ഒച്ചറ ഇത്ര കണ്ടേ പോയ ഹരി ഹരി സൈലക്സ് മതി പുഷ്കര ബോളുമായിട്ട് പിക്കാൻ കണ്ടപ്പോൾ പിടിപ്പസ് എക്കിനെ കിന്നോ നേ ക്ലോയാട്ട് അനിപ്പത്ര തീനോ ഫോർ വേഴ്സസ് ഫോർ ആ തുറല തീയുന്നു मेरे अंसा वे डैश एस एम चक्कर मे रउंड फुल फुल सरप्राइज मतलब पुष्कर मिड के मिड के मैं स्कोप स्कोप डैश पिक कर रहा हूँ फोर्स थ्री अक्की तुला बल मुद्दे मैं एट लेवन एट ट्वेल्व कर रहा है गेमन दो सिंगल कास्टिंग कर रहा है गेमन कपीते कास्ट कर रहा है कटा हुई क्या मतलब प्रूफी न्यू प्लेन्स के प्रूफ के लिए स्कोप में कि ना कॉलिंग सुबह के टाइम पे तो मायता ने स्कोप गया हुआ दानुक मायता ने दानुक सुबह के टाइम स्कोप गया हुआ क्लोई टाइम मारा करने प्लान ना होप पर बाँदना से स्टुअर की तरह लाती है गार्फील्ड लुई हेनेसी देना मित्र लेना हेनेसी ने पीटी पास से गार्फील्ड डेली इस सर है इन्हें डेली बैक की इन्हें सॉरी क्लोई पार में दे इन्हें एक एक कर पिक करा करने बोला गया ना एस वी डीगल करो ना मारा करने बैठे ना मैं अल्लाह ना एस वी SV? Nah, 13-7, nice, well played. Yeah, defuse again. Hurry, match again. Dash. Well played. Kill him, kill him, defuse again. What are you doing? What are you doing? ഉത്തരം ఫైట్లడ వన్ మ్యాప్ అడ్వాంటేజ్ అతిన ఎందే ఏకట్టి తావ దెకక్ గాన్ నూని దినం ఇన్ దెకక్ తిన మోన మ్యాప్ కలే గాన్ ద ఒక్క మ్యాప్ గెహువనే దెకక్ కనే బ్యాక్లట్ తినో ఆ బ్యాక్లట్ ఇన్న మం బ్యాక్లట్ తమద కరన్న ఎపా బ్యాక్లట్ కనే మ్యాప్ ఎం మసం ఎమ ఎమ కట్ ఎమ మేయ కరన్న ఎపా సారీ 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 ఐ యామ్ వెరీ సారీ మం ఈక్వల్ అండ్ ఫేర్ ట్రీట్మెంట్ మసం మ్యాప్ సల్ట్ ఐ యామ్ డిసాపాయింటెడ్ బికాజ్ యు డిడ్ంట్ గెట్ సెలెక్టెడ్ ఆ అడు కసన్ సెలెక్ట్ ఉన్నదర వర అవర్దు కుమార్ ఏకడ ఓ షిట్ బ్యాడ్ లక్ బ్రో ഉറക്കിലെ anyone Chloe, IGN ने मचाम proofing।
ලහිරු ලහිරු ප්‍රූෆි මදුසංක මම මේ අපේ කැප්ෂන් එකේ දාලා තියෙන්නේ මන්දනේ යකනම අවුරුදු 4කට ඒ කියන්නේ ප්‍රූෆි ෆේල් කියලා ගැහුවේ කවුරු ෆේල් ෆේල් අවුරුදු 5කට ෆේල් කියලා ෆේල් කියලා ගොඩක් කට්ටිය කියනවා බුල්ස් රප් පුරාණම් වටිනවා බුල්ස් රප් පුරාණම් වටිනවා ඩෝටා ප්ලීස් අපි ඩෝටා දානවා දැම්ම නෙමෙයි ඉස්සෙල්ලා මේ Call of Duty Interclan එකක් තියෙනවා අපි ඒක ඉවර කරලා අදින් ඉවරයි Grand Finals එක ඉස්සරට එනවා PUBG Mobile Tournaments එනවා Dota Tournaments එනවා League of Legends Tournaments එනවා ඔක්කොම stream කරන්න ඉන්නේ අපි එක්කෙනෙක් මාකට් වලට පැනනවා මම මේක live එකක් නෙමෙයි knife එකක් knife එකක් cast කරලා නැහනේ අය අය අපි knife එකක් cast කරන්නේ මම මහන්සි Proofy suffering from a deadly boot like me. ඔව් සුපු නමස් එකර අපේ ප්‍රීම එකට ගිහිල්ලා කෙල්ලෙක් දාගෙන බූට් එකක් කාලා ඉන්නේ. කට්ටිය පොඩ්ඩක් සපෝට් එකක් දෙන්න ලයික් එකක් දාලා ෂෙයා එකක් දාලා යාට. බූට් එකක් කාලා ડિප්‍රෙස් වෙලා ඉන්නේ ගොල්ලෝ. මේ දවස්වල ලොක්ඩවුන් නිසා සිගරට් උත් ගන්න නෑලු. එන ડિප්‍රෙස් වෙලා අලු ඉන්නේ. මේ හින්දා යාගේ කමෙන්ට් වල ලයික් එකක් දාලා පොඩ්ඩක් හාට් එකක් දාලා පොඩ්ඩක් බූස්ට් කරන්න අපිට ඇට් එකක් ඉන්නවා කියලා පෙන්නන්න. මෙච්චර දරුණු වෙලාව අපිට ඇට් එකක් යාගේ හිතනවා කියලා පුතා. එන්න රියැක්ට් එකක් දාලා පෙන්නන්න. हेलो गेम ने लीना लाइव එකට गेम ने को වෙන්නේ අපි දැන් නාකි ප්ලේස් එකන කතා කරුත් තවත් නාකි ප්ලේ එක නැත්නම් ඒ ගෙම නු කියලා කියන්නේ වඩතරන් නාකි නෑ ඒත් නාකි නාකිද नाइस क्रिस्टोफर शारिक अमर सिंह ओके बताएं विन्नू ने अमर सिंह है अमर शेखर है दिन न दिन ना सपोर्ट करेगा ना गाहमु बढ़ेगी नहीं मसान ट्रैश टॉक लेवल 999 गाहमु बढ़ेगी नहीं टक्कर लगा ले अन्नू बालू मेरे ए पु ए पुश्यक पे करेगा ना बोलने ඉස්සරහට යටා බලනවා එයා බලන විතර අවදිලා එයා දකින්නවා SC නේඩ්ඩත් SC නේ මේ කවුද දනේ ඉතින් නේඩ්ඩත් දනවා නේඩ්ඩේ ඩවුන් වෙන්නේ නැහැ ප්ලීස් කට්ටිය අයිස්ක්‍රීම් ට්‍රක් එක ගාවින් පිටිපස්සට ගිහිල්ලා ඉන්නවා ඉස්සරහා B කවුරුත් ඇවිල්ලා නැහැ මේ කට්ටිය B අල්ලගත්තොත් එහෙම හරි අමාරුයි B එක අයි රීටේක් කරන්න අඩෝ බොක්කින් කොණ්ඩේ බලනවා කතා කතා අඩෝ වයස ගැන වයසර නම ගැන කතා කතා නෙමෙයි මත ඒක තමයි රියැලිටි එක ඒක මුණ දෙන්න ඕනේ අපි අඩෝ දව කරන එක මුණ දෙන්න බුල්ස්ලා පීස් වරා ගන්න පුළුවන් නේද? ඒක ලොකු දියුණුවක් ඒක. টপ රෝඩ් එකේ කෙනෙක් ඉන්නවා, හොටෙල් සල් වැත්තේ ඇවිල්ලා කෙනෙක් ඉන්නවා. ෆක් නෝ. ආ, ඩිෆෙන්ස් එකට එක පොයින්ට් එකක් ආවා. මේකෙත් ගොඩක් කට්ටිය කියනවා ඩිෆෙන්ස් එක ලේසි කියලා මොකෝ ස්පෙෂලි ඒක එහෙම හරි අමාරුයි අල්ල ගන්න. හැබැයි අල්ල ගත්තට පස්සේ රීටේක් කරන්නත් තමයි මේ සයිඩ් එකේම ස්පෙෂල්. अटाकर पुष्ल कटी इनीशियली मरागन पुलवा बी वलिंग एवल टू रिटर्न मार ए वलिंग बी वल टू रिटर्न मार सो रोटेशन खड़ा खड़ा पुलवा हर बेसी अटाक थ्री वर्सेस टू सिचुएशन ओप मेद बला फ्लैंक हेवन सुत रेड डॉट अना कटी दाना मैं कटो किनो गेला वालू मैं एसी डीगल टू वर्सेस टू अगर टॉप रोड किनो अनेक्की हेवन सैड दिन क्लो इनो गेला තිබ්බ ඔක්කොම මිස් වුණා හැබැයි දැන් එයා දන්නවා රෙඩ් කාප් අතර ගියා කියලා එයා දන්නවද දන්නේ නැහැ පීක් කරගෙන පොඩ පොඩ බලනවා දැන් හොටෙල් සිලින් එයා දැක්ක ෂොට් එක එලියට එනවා එයාගේ බොම්බයක් තියෙනවා 50 සෙකන්ඩ් තියෙන මොනවා හරි කරගන්න අර ඒක පීක් කළා නම් ඒක තුනත් කරගන්න බෑ අනිත් එක්කෙනා බීඅසස් එනවා තොයි අනිත් පැත්තට හෙඩ් ෂොට් එකක් තියෙනවා එස්වීට හොප් මොනවද මෙතන කරන්න පුළුවන් යාට ප්‍රීත් එන්න කෝස් කරන්න මං තනි වෙලා ඉන්න පොඩ්ඩක් නව දාලා ඔහොත් වුඩ් හවුස් එකේ ඉඳලා මොනවාරි කරගන්න බලනවා එතන උඩ නගන්න බලනවා ඒ ස්කෝප් මැදනේ දැක්ක යව මම එළියේ කෙනෙක් ඉන්නවා යනකොටම ස්කෝප් පණිත් පතර ෂොට් එකක් තියෙන රෝඩ් එකේ නාර ටිකක් ඉන්ක්ලූඩ් වෙනවා මේ ටික අල්ලන් ඉන්න ඕනේ
ya ahora me metí en ya te ahí ඒක ගොඩක් කට්ටිය ඉතින් එහාට යන්නේ මේ මේ හරි කැම්ප් මේකත් මම දැන් normal round එකක් යන්න බලමු සයිලක්ස් මැද්දෙන් push කරන්න බලන්න මම දැන් මැද්දෙන් 100ක් වගේ යන්න බලන්න ඒත් දුසිම නේඩ් එකක් දැම්මම සයිලක්ස් මරා ගන්න පුළුවන් වෙනවා පීසුත් මැද්දෙන් යන්න බලනවා එයා ඒච් බලාගෙන හෙවන්ස් යන්න වගේ බලන්නේ රොටේෂන් එක නෑ ඉස්සල් වගේ මම දැන් පයින් අතන එකෙක් යට ඉන්නවා කියලා දැක්කද නෑ යට කවුරුත් නෑ රොන් කෝ ඉතින් යට එකෙක් ඉන්නේ ඩෑෂ් මරා ගන්නවා පීසු 2 vs 5 එක मंगाली मुर्गा निकल दिन टू वन स्कोर्स नहीं ने मुझे सोप मरा करना वन वर्सेस फोर या कितने रहती है ने मालूम चोक्स मार देगा ना चोक्स मरा करना कोई भी बम्बे तैयार लगे दिन ने आने कट्टी ओको में ये हरी ने हेवंस बलुत न तब मसरी नहीं तेरा दें यार मसरी निकले गना देख कर दें हेवंस उठी ना हेवंस के ना मेरा එකක් බී එකක් යනවා මම ට්‍රයි එක ස්ලෝ බී එකක් වගේ ස්ලෝ මත් නෑ සයිලක්ස් පුෂ් කරන බලනවා නේඩ් එකක් උදාගෙන යනවා අතර රෙඩ් කායකට රෙඩ් කාමේ ග්‍රේ කායකට යා බෝම්බ එක ටැග් කරනවා ඒත් එයා දැක්කනවා මම සුපරින් ඉස්සල්ලා චොප්ස් ඉන්ෆයි කරනවා චොප් එක මරා ගන්න බැරි වෙනවා ටැග් ගත් වෙන්නේ නැහැ එස් ඉන්න වල 4 vs 5 එකක් ඉතුරුලා තින්නේ ක්ලෝයි මරා ගන්නවා චෝක්ස් දැන් 3 vs 5 එකක් ඉතුරුලා තින්නේ සයිලක්ස් ගේම් එක ෆේල් වෙලා ටැග් කරනවා විතරයි සයිලක්ස් උත් අම්බන් ටැග් වෙලා ඉන්නේ මොකද්ද කරන්න කියලා බලමු शॉक्स शॉक्स के अंदर मशान रंग गाफिल मधुशा स्पाइट टेक इस तरह का उसको ऊपर डैश में तो जंप ऐड दाना ना जंप करते हैं ना होप इतना इतना लगे ना दूसरे होप मारा करना डीगल लेकिन वन पोस्ट पोस्ट दिया डिफेंस लीडिंग ना वो दही हम बड़ा वॉकी डॉकी करने देने को यार वो वॉकी डॉकी करने देने हमारे बॉक्स डॉग एक करंदर ना हमारे केक क्या कर लेंगे कलिंग की वाके मैं प्रीमा के वेड़े कर लेती हूँ सो केक पांगे में आधा करना हम देख के निकले सुपर नंबर से कर गया ने साइलेक्शन डेट साइलेक्स आर रिकमेंडेड मॉडल में एक बम में पारा वाहन भी बोला ये शेप पे के हिमिंग एरोटेट ना बोल ना मैं इतने प्लांटर ගාෆිල් වෝල් බෑන් කරන එකත් කවුරුත් මාට් වෙන්නේ නැහැ මොකද හවුරුතේ නැති හින්දා දැන් ගාෆිල් නෙමෙයි සෝරි ක්ලොයි දැන් ගාෆිල් බම්බේ කරගෙන ෂේප් එක ඒරොටේට් වෙන්න බලන්නේ ෆ්ලැන්ක් එනවාද කියලා බල බල හිමින් හිමින් බයම් බයම් යනවා පීස් කොහෙද දීලා තියෙන්නේ පීස් ඉස්සරහම පුෂ් කළා පීස්ලා පේනවා දැන් ෆ්ලවර්ස් ටක් ඉන්නවා කියලා පීස් දැනෙයිද මම පික් කරගන්න පුළුවන් නේද පීස් යාපැත්තේ ඉන්නවා පීස් ටෙක් එකේ පික් කරන් බලයිත් ඉස්සර උඩ තව දෙන්නෙක් ඉන්නවා 2 vs 4 එකක් ඉතුරුලා තියෙන්නේ පීස් ගාව ඒකයක් උත් තියෙනවා උතන ඉස්සර යා ගනි වේකේ ඉන්නේ පීස් ක්ලොයි ඩවුන් කරගන්න පුළුවන් කියලා පීස් එලියට කියලා පුෂ් කරන්න බලන එක එක්ක දැක්කේ එයාට තියෙනවා ෂොට්ස් මිස් කරනවා එකක්වත් පදින්නේ නැහැ ඩීගල් ලා කරන් ඉන්නවා ඩීගල් ලාත් මිස් වෙනවා රීලෝඩ් කරන් ගොඩක් කලවට පික් කරයි 2 vs 3ක් ඉතුරුලා තියෙන එලියට පයින්නෝ නෑ ලුසර් පීස් මරා ගන්නවා ඩෑෂ් ඕප මරනවා 1 5 ස්කෝර්ස් කරලා ඉන්නවා අර කට්ටිය තව ඇටැක් එක රවුන්ඩ් දෙක තුනක් ගහගත්තත් ලොකු දෙයක් නැත්තම් මේක වයිට් පස්සක් තමයි डैश एक निकल लगने इतने आठ तीन ने अंतिम वो होते आठ तीनों साइलेक्स मरना डैश के एपीएस पे आने के टर अब इन्हों मसलीने ताऊ गड़क के ना मसलीने देने किधर मैदान पुश करने वाले डैश नेट का दौड़ कर लेना तीस नेवसिस मरा करना इतने स्वी दूसरे मरा कर गेम मेरे ना होप दूसरे मरना थ्री वर्सेस थ्री एक को होना अंतिम एक को मूवी फ्रॉड पास से वेस बुल्स बुल्स के अंदर मचान जानित स्पार्टकस राजपक्ष और पाइस और तो तीस पाई मैदला है घाना गेम में का कॉल ऑफ ड्यूटी है बेटा यहाँ पे से डायमंड घील लो मास्टर अन्न कल्पना कर रही इन्होंने ये त्याग दम पीस के मेरा मगे यूजर इन योर चैनल स्टॉप करो वन वर्सेस टू है कितने लोग ने बालू डैश मार दिया करेंगे डैश तो त्याग अन्न बैरियर नो प्लांट के एक किनारे त्याग दानव आता ना मैं आज सेलिंग यही किया लाया बालू ना वाह हेवन सेलिंग फ्लैग कर दिया बालू बालू इन्ना ये तादरा पीस इस सराय इन्ना पैन्ना देने पिक करने प्लांग इधर बेहद चोक्सी पीसी बेट कर रखा था देना अरे भाई सुपर नंबर से कर अभी पास से सेट हो अडो मटर बैंड फोन ऐसी टीका वैसे उन्हें अरे वंदन ताड़ी नहीं है वो मटर ताड़ी ताड़ी के लिए वाइन डबे वंदन ताड़ी नहीं है
තියෙන අවුල මොකද්ද කියලා මංවත් දන්නේ නැහැ. මම දැන් තෙරපිස් කෙනෙක් ගාවටත් යන්නේ මොකද්ද ප්‍රශ්න කියලා බලා ගන්න. හෙත් එක යනකම මං ස්පාටර් හොඳ බයිට් එකක් දානවා. ස්පාටර් ෂේප් එක බඩ ගන්න ගිහලා එළියට ගන්න බලන ඇත්ත ඇගේ ඉස්සරහ මූණ එකෙක් එනවා ෂොට් එක. බුදු අම්මෝ එනා කීම් එක. සුවස ස්ත්‍රියක් ඉතරලා තියෙන්නේ හෝපු ඉසෙනසි එක පැත්තක ඉන්නවා ස්පාටා ප්‍රූෆි ලුසිෆර් එක පැත්තක ඉන්නවා. නේඩ් එකක් එනවා ස්පාටර් එක නේඩ් එක එයා ගාවටම එන්නේ. බලමු හෝප් මොනවද ට්‍රයි කරන්න කියලා. SV ෂේප් එකේ බොම්බයක් තරම් මසරිණී පැත්තර යනවා. ලුසිෆර් හෝප් මාර ගන්නවා වන්වස ස්ත්‍රියක් ඉතරලා තියෙන්නේ SV ඩීගල් එක කරා මාකට් පැත්තර බහිනවා. උතන එක්කෙනෙක් ඉන්නවා ඒත් එයාගේ ඔළුව පේන්නේ නැතන්ට. ස්පාටා තාම ඉතර ඉන්නවා කාපාක් එක්කෙනෙක් টপ රෝඩ් එක්කෙනෙක්. টপ රෝඩ් එක්කෙනා කොහෙද බලන්නේ? টপ රෝඩ් එක්කෙනා B පැත්ත බලන්නේ. SV ට මොකර කරගන්න බලමු උතන කාපාක් එක්කෙනා මාරා ගත්තොත්. හෙවන් සුත් ඇවිල්ලා ඉන්නවා දැන්. කාපාක් එක්කෙනා තමයි ලොකුම ප්‍රෙෂර් එක තියෙන දැන් මට මේ A පුෂ් කරන හින්දා. යා දකින්න අතර ඉන්නවා කියලා බලමු මේකේ තියාගන්න උන කියලා. අම්මෝ මේකේ ෂොට් මිස් වෙනවා. ඒත් අන්තිමට තියාගන්න පුළුවන් වෙනවා. යා හිතන අතර ළඟ ඉන්නවා ඉතින් කවුරුත් ළඟ නැහැ. බලමු මෙකට කොහෙන්ද රොටේට් වෙන්නේ කියලා. එක්කෙනෙක් A ආච්චනවා අනික ටොප් රොඩ් එනවා. හරියා ප්ලාන්ට් එක කරනවා. මෙයා උඩින් කැෆේ ගිහින් තියන්න බලනවා. ඒත් එයා පැන ගණී යගේ ඉස්සලා. අතන ස්පාට් ආවා. ස්පාට් SMG අරන් ඉන්නවා. ක්ලෝයි අනිත් පැත්තට පුෂ් කරනවා. මම දැන් දෙන්න එකපාර පුෂ් කරන්න ඉන්නේ. කෝඩිනේටර් පුෂ් එකක් දෙන්න ඉන්නේ. බලමු මොකක්ද කරගන්න පුළුවන් වෙයිද කියලා. ඩීගල් එකෙන් තියන ප්‍රූෆ් එක ඇදිම මූන් තරුවි. ඒ පුෂයක් යන්න බලන්න ඒත් හෙනසි නේඩ් එකකට මරනවා තව එක්කෙනෙක් ඒආ චින්නෝ කැෆේ සයිඩ් ඉන්නවා ෆ්ලවර්ස් උත් ඉන්නවා කට්ටේ වටේම කව කරලා ඉන්නේ ඕක බලනවා ඒක කවක් පික් වෙන්නේ නැහැ රිඩ් ඇටැක්වත් නැහැ පේන්න දැන් ටැග් කරනවා විතරයි අර යට ගිහිල්ලා ඉන්නවා සයිලක් සයිලස් දුසිව පික් කරන් බලතා උඩ දෙන්නෙක් ඉන්නවා අනිත් එක්කෙනා පික් කරනවා ඒ ස්පොට් ඔෆ් පික් කරන්න බැරි වෙනවා අතන උඩ දෙන්නෙක් ඉන්නවා දැන් ස්පොට් ස්පෑම් එකකට මරනවා 2 vs 3ක් ඉතුරුලා තියෙන්නේ පීස් පිටිපස්සෙන් ආයි පුෂ් කරන්නේ නැහැ පීස් කැෆේ කවපක් යනවා ආච් නේඩ් එකක් දැම්මා ආච් නේඩ් එකට කවුරුත් මොට් වෙන්නේ නැහැ මොකෝ අර ෆ්ලැන්ක් කරනවා ඒ ෆ්ලැන්ක් කරන්නේ නැහැ අනිත් පැතරයි ඒ ආච් එන්න බලනවා එක්කෙනෙක් ඒයා චනිත් එක්කෙනා ඔතන උඩ ඉන්නවා ෆ්ලැන්කේ බලනවා ෂේප් එකේ ගාෆිල් ගාෆිල් ලැක ෆ්ලවර්ස් බෑක් ඉන්නවා කියලා තියනවා ඒත් පදුන්නේ නැහැ එකක්වත් ගාෆිල් හොඳට ටැග් කරලා ඉන්නේ පීස් ග්ලෝ එක පික් කරනවා 1 vs 2ක් ඉතුරුලා තියෙන බලමු නෙමෙසිස් කේ මොකද්ද ප්ලෑන් එක කියලා නෙමෙසිස් ෂේප් එකේ ඒයා චැවිලි ඉන්නවා දන්නවා මෙයා ඒයා චරි තමයි අනිවාර්යෙන් ගහන්න ඕනේ කියලා ඒයා නැත්තම් කවපක් කියලා එහෙනම් ඒ සයිඩ් එක බලාගෙන ගොඩක් කලවට මේ කට්ටිය ප්ලෑන් කරයි ප්ලෑන් කරන්නේ නැහැ ෆේක් කරා දුවෙන් ගියා මම දැන් නෙමෙසිස් දන්නවා අතන දෙන්නෙක්ගේ සද්ද හැවනවා කියලා හිතුනවා ස්කෝප් පික් කරගන්න පුළුවන් වෙනවා දැන් පීස් ඉතරයි ඉතුරුලා ඉන්නේ පී ස්පොන්ට් කරන් හැබැයි යන්නේ එකේ ප්‍රශ්නේ පී ස්පොන්ට් කරන් බී යනවා නෙමෙසිස් හිතන්නේ මම හිතන්නේ බීයි කියලා නෙමෙසිස් හිතන්නේ ප්ලාන්ට් එක අතන ගියා මම හිතන්නේ ඔව් නෙමෙසිස් හිතන්නේ අරයා බී අරයා පී ප්ලාන්ට් එක කරා නෙමෙසිස් ඔන්න ෆුල් සර්ප්‍රයිස් එනවා නෑ නෑ දැන් දන්නවා යට හිතුනවා සද්ද වෙනවද එක්ස්ප්ලෝසිව්ස් ප්ලාන්ටඩ් සද්ද වෙනවනේ සද්ද වෙනවනේ නෙමෙසිස් ස්ටොප් රෝඩ් එකෙන් එනවා මෙයා පිටිපස්සෙන් මෙහෙම එනවා දැක්කම ඉතින් නෙමෙසිස් මෙයා යනවා අයිස්ක්‍රීම් ට්‍රක් එක ගාවේ අයිස්ක්‍රීම් ට්‍රක් එක ගාවෙන් පීස් එලියට එලිය වුඩ් හවුස් යන බලනවා පීස් හොඳටම ටැග් කරලා ඉන්නේ පීස් නෙමෙසිස් ටැග් කර මාරා ගන්න පුළුවන් වෙනවා 36 කෝස් තියෙනවා දැන් තුනක් ගහගත්ත කියන හොඳයි හැබැයි හතරක් ගහගත්ත කියන හොඳටම හොඳයි මොකද කිව්වට අහන්න ස්ට්‍රීම් එක අප්‍රෝච් දෙපැත්තම නේඩ් වල ඩවුන් වෙනවා කට්ටිය 4 vs 4 එකක් දැන් 3 vs 4 එකක් ඉතුරුලා තියෙන්නේ දැන් පීස් ලගේ පැත්තේ බලුම් එකේ ඒ පැත්තට පොඩ්ඩක් තමයි බර වෙලා තියෙන්නේ හැබැයි බොම්බ එකේ තියෙන්නේ බී වුඩ් හවුස් එකේ මේ ස්පෝන් වුඩ් හවුස් එක ගාව ඕහො පිරේන හොප්පෙත් ස්කෝප් බලන්නේ නැහැ පැත්තම බලන්න මේ හිටියේ පීස් මුල්ස මරා ගන්නවා 3 vs 3 එකක් කර ගන්නවා දැන් කවුරුත් ඒ නැහැ ඒ ඕපන් වෙලා තියෙන්නේ හොප් ප්ලාන්ට් එක කරගෙන යනවා චෝක්ස් ඩෑෂ් මරා ගන්නවා 2 vs 3 එකක් ඉතුරුලා තියෙන්නේ දැන් දෙන්නම දෙන්නම මාකට් සයිඩ් වලින් ඒ ආචස් එන බලන්නේ ඒ ආචස් එක්කෙනෙක් ඉන්නවා පීස් බලන්න පීස් මරා ගන්න පුළුවන් ඉන්නවා නෙමෙසිස් හැබැයි ඕ පෙලින් ටැග් කරනවා ඒත් ඕ මරා ගන්නවා නෙමෙසිස් 1 vs 2 එකක් ඉතුරුලා තියෙන බලමු කොයි මොනවද කරන්න කියලා මදන ක්ලොයිට දැන් උතර කිල් එකක් කරනවා නෙමෙසිස් අතන නෙමෙයි නෙමෙසිස් නෙමෙයි හොප් ෆ්‍රී ෆයර් කරනවා මයි ගාෆින් මරා ගන්න පුළුවන් හතරක් ගහලා තිනවා ඩිෆෙන්ස් එකේ නෑ සෝරි හතරක් ගහලා තිනවා ඇටැක් එකේ කියලගේ ඇටැක් එක හතරක් ගන්නවා කියන්නේ සෑහෙන හොඳයි දැන් ඉතුරු ටික කම්බැක් කරන්න පුළුවන් මේ කට්ටිය ඩිෆෙන්සර් ස්විච් කරනවා ඊට පස්සේ
සලෙක්ස් වැඩිම පුෂ් කරලා තියෙනවා හෙවන්ස් යනවා වගේ බලන්නේ දැක්ක හෙවන්ස් වල රෙඩ් ඩොට් එකක් එනවා බලමු මාකට් එකක් එනවා බලයි දිගල හෙවන්ස් පත්ත හෙම්බලි නැත්තම් නේට් කරා අයි මෙයා එයාච් පැතරනවා එයාච් උඩ දෙන්නෙක්ම ඉන්නවා මෙයාව පික් ඔෆ් කරන්නේ නැත්තම් මට කිල් සුරක්ම ගන්න පුළුවන් අනිවාර්යෙන් ගේ කොනේ කෙනෙක් ඉන්නවා ගේ කොනේ ඉන්නවා ටැග් වෙනවා ඊගල් එක මරා ගන්න පුළුවන් වෙනවා ස්පොට් ආ නයිස් වෙල් ප්ලේ තව දෙන්නෙක් තුන්දෙනෙක් උඩ ඉන්නවා තව මදන සද්ද වෙනවා සයිලෙක්ස්ට එයා කෝල් එක දුන කට්ටිය උඩ ඉන්නවා කියලා මේකට ඒ මූව් වෙනවා ක්ලොයිවත් මරා ගන්න පුළුවන් වෙනවා එහෙනම් මෙසිස්සත් මරා ගන්න පුළුවන් වෙනවා 2 vs 5ක් ඉතුරුලා තියෙන්නේ සයිලෙක්ස් ස්පෑම් කරන ස්පෑම් වෙරි මිස් වෙනවා ඒත් ඩෑෂ් මරා ගන්න පුළුවන් වෙනවා ගාෆිල්ඩ් නෙගටිව් බී ජී කල්දි මේක නා ඒ ආචස් වල ඉන්නේ ඉතුරුලා 3 vs 1 එකක් කාපක් ගියා ප්ලාන්ට් එක ගාව තියෙන ප්ලාන්ට් එකේ දෙන කාපක් එක්කන ගාව ලුසිව මොකද කරන්නේ ලුසිව රොටේට් වෙනවා දැන් බොක් කරගෙන යනවා මොකවරයා කාපක් ගියා डाउन ත්‍රිවසස් 4 5 එකක් ඉතුරුලා තියෙන දැන් 6 සෝල් කරගන්න වගේ ස්කෝප් ස්කෝප් තියෙනවා තන ස්පෑම් එකේත් මරන්නේ නැහැ කවුරුත් ඒක කට්ටිය ක්‍රොස් වුණා එක්කෙනෙක් ස්කෝප් උත් තියෙනවා හොප්ට මොනවත් කරගන්න බැරි බලන්න බලමු 1 4 1 vs 4 එක එක්කෙනෙක් මරා ගන්නවා ඒත් 7 5 ස්කෝප් එක උයි ඉන්න කෙනෙක් කරනවා ඔර කම්බලි ගනින් ක්‍රොස් කරන කවුද ඉන්නද බයින්න පුළුවන් එක්කන දියයි අපල් ලගේ පොඩි බලකට කාස් කරා හොරිනො කොන්ද හලෝ මේකල උපමාලිය වෙල්ල ඉන්නෝ මේ ඉන්න අපි ඉවෙන්ට් එකේ ගේ ප්ලේ කෙනෙක් හලෝ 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 ඔය හිටියද හරි හරි දැන් ආවද හරි හරි දැන් පොඩි වැඩේ ඇයි දැන් ඇවිල්ලා මාස්ටර් කාස්ට් කරනවා තනින් දාලා යන්න බෑ පොඩ්ඩක් නෑ පොඩ්ඩක් ඉක් කළා ඕක කික්කන ඌ සර්වර් එකක් තියෙනවා සර්වර් එකක් තියන්නේ බෝයින් කරා මට ආර්ගන් ලොගින් වෙන්න බෑ ස්ට්‍රීම් එකට පේනවා කවරි ලොගින් ලා කික් කරා හරි මම කික් කරා මේකත් अडवांटेज නැත්තම් ගොඩක් කලවට එන්නේ අර දෙන්නෙක් ඉන්න ඒවල අරුන් ඔක්කොම පුෂ් කරලා පස්සේ 5 vs 2 එකක් නේවල යන්නේ ඉතින් ගොඩක් කලවට අර දෙන්නට දෙන්නෙන් බරුවා තව තුනෙක් ඉතුරුල වෙනවා ඒ තුනෙන් ප්ලාන්ට් එක කරනවා ඒතර අර කට්ටිය රොටේට් කරනකොට ලාව හරි ඉතින් අර ස්කෝප් එක කෝල් එක ඉස්සලා ඇවිල්ලා ගියොත් මේ එකක් කියලා ඒ නැත්තම් B එකක් කියලා අර අනිත් සයිට් එකෙන් ඉන්න දෙන්න මූව් වෙන ප්ලාන්ට් එකක් ගාලා මැද්දෙන් රොටේට් වෙවි මැද්දෙන් පුෂ් කරන කට්ටිය අරගෙන රොටේට් වෙන්න පුළුවන් මේ ස්කෝප් එකට මේක සෑන් ලොකු දෙයක් සෑන් ලොකු රෝල් එකක් තියෙනවා මේක ප්ලේ කරන්න ගොඩක් මැප් වලත් එහෙමයි ඒ තුනෙන් එකේ ස්පෙෂලි එහෙම ලොකු රෝල් එකක් තියෙනවා මොකෝ යා මැදින් නම් දෙපැත්ත කෝල් කරනවා ඒද බීද යන්නේ කියලා. අනන තුනක් තියන්නේ ලුකිට. ඕ මරගන්න බලන්නේ පීස් මරගන්න මාර්හොද ෂොට් එකක් දීලා 1 vs 2 එකක් ඉතුරුලා තියෙන්නේ චෝක්ස් වි හොප් වි යහපැත්තේ ඉන්නවා හොප්.
Garfield 3 shots, 1 shot time miss, 2 shot time, 1 shot time, 1 shot time, well played Garfield. 7-7 scores, then we have a close game. The advantage is piece is the piece of defense. We have come back 5-7, then we have a round, then we have a round, then we have a round, then we have a round. Dash bomb, then we have a cop. Then we have a SMG. Lucy was Silex. Lucy was a Silex. Nade dead dala di inni aata. A plant aga. Three versus three aga kithurula di inni. Garfield maru Lucifer nade. Oh my. The three versus three aga 4 versus 3 aga. Kwan dekkena isar kawrera meren nahi illa. Deerula di illa. Denne kya achana ekkaya kya achana ingi atulda bushkala di inni. Denna maya achana ingi atulda bushkala balumu Lucifer pene di gala. Lucifer ke pidi passi ekkene gya. Isar ekkene gya balumu ya kwetet gya gala. PC itra itrula inni na PC ni velt up aga. Velt up aga out tag guru hondarama. ये ताम मरुन है, ताम मरुन है, टैग जो ना इतना ही, पल मरा गया ना ब्लॉक, आराम से टैंक बदला दी, आराम से, स्पॉट अगर स्पॉट अब स्कोर, तुम्हारे नमे, ये टक करेगा ना देख नहीं है मेरे, मैं तो नहीं साला मैं पला तेज़ चलता हूँ नहीं है भाई करेगा ना देख नहीं अत्तरों Then era man mata aran kinna arada gatti ke dash lalu hi pala hema fail gana wala kahul dette ke dash shot ekak tiya ganna well played dash ekak hope mara ganna fluid dan ekatte scope wenek naha ithurela hope nemesis sat mara ganna dan 2 versus 4 ekak ithurela tiyenne meka rang amaru e gaha ganna oko inne scope ui sorry dash ui spot ai inne अतर मेरे को डैश इतना ही नहीं, दें डैश उतना है मेरे का जीरो से सो रहे हैं ना वो लेके किल्ले का गन ना होगा क्योंकि लेके क्यों ना कोमर के लेके किल्ले का तबे दें अच्छा रहता है दिन दिवस रोते क्या ना इस रन अप इन्नो मनात करा करने बैठ रहा हूँ 8-8 स्कोर्स थी ना मेरे का मार्म लगेंगे ना मैं पे तेरे को राश करना मतलब एक ऐसे बैंड बुलाऊंगे ना पीस वगैरह नेट डॉच करा काटी मतलब मिड किल्ला ये वाला तो देने में ये क्या जाना इन्हें किन्ना बेल्ले के इन्हों में तो मेरे पीस वगैरह ने साइलेक्स और दूसरी मराकल पे डैश डैश रिटर्न किल्ले गन नेमेसिस पीस मराकल ना नेट देख के नेमेसिस तो नहीं हम लोग का फोर्स स्टूडेंट की तरह दिन है यार चलते क्या इन्होंने किने नेमेसिस पिक करने तक यार प्लांट ऑफ पिक करना पुलों में गुड़ा कलाओ स्मोक के दाल दिन इसे हम पूरा करें शेप टैग ना साइड चोक्स चोक्स मैरनो ऐसी इतना इतर लग दिन यार चेक करना यार मैरनो 9-8 स्कोर्स दिन बैंक वन गैप पिक इन लीड देनो स्कोर्स ऑफ अदर मैप्स बड़ा इन बड़ा मतक करना उनमें का दुनिया क्रैश के 13-11 दिन ना प्रूफ ही ला डैश ला दिन ना स्ट्राइक के ड्रोव ना 12-12 क्रॉस के दिन ना 13-7 हर 13-8 हर प्रूफ ही ला दम ने फाइनल मैप पे गया नहीं अतर मेरे का डैश ला दिन नोट नेगेटिव दिन फाइनल मैप पे गया नेमेसिस मेरे नो डैश की टीम चिल नेट डिकिंग या फास्ट लेवल प्लांट पे के देना बालू लुसिफर तीसरा डर पुश कर ली इन्हें थ्री वर्सेस फोर का कितना दिन तुम देख रहे हो कितने एक ने फ्लैंक के नो साइलेक्स बोलूं साइलेक्स से मार कर गया बोलूं साइलेक्स से फ्लैंक के बलांग इन्हें नया बुल से हमारा करना टू वर्सेस फोर का कितना दिन गार्फील्ड उत फ्लैंक मसरी नहीं हिला मारा ना बालों ने तेरा मौत करेगा ना बोलूं तब पर तिहे दिन क्लॉक के कैन यू प्लीज मेक कमेंट्री इन इंग्लिश आई एम सॉरी बट मोस्ट ऑफ आवर ऑडियंस इज इन सिंगल सो वी आर अनेबल टू डू इट इन इंग्लिश एट द मोमेंट बट देयर माइट बी फ्यूचर स्ट्रीम्स दैट वी डू इन इंग्लिश बिकॉज वी आर प्लानिंग ऑन डूइंग लाइक साउथ एशियन स्टफ सो इट विल प्रॉब्ली बी इन इंग्लिश सो कीप ऑन वॉचिंग द पेज लाइक सब्सक्राइब डू व्हाटएवर यू कैन टू गेट नोटिफाइड ऑफ आवर पेज आई ये पुश्या गिल दी है मगर पास दे नाम है एक दिया पावर ट्रस्ट करने मार कर दिया महिंद वीर सूर्य अब एंगे हो रहा किन्हान टीएस सीन में वो वाला टीएस सीन है तो मगे में चला हुआ है मचरा मारो इंकियन नहीं हुआ है नेट डैक किन्हान डैश नेट डॉच करना घूम रही गल्ला ये तो तुम देने के आज हुई आज देने किन्हान टॉप रोड देख रहे किन्हान बालूम डैश टीम मेरे मुकाद करके नुपलोंगे नहीं गला चोक्स बुल समरना दें थ्री वर्सेस थ्री या कितनो ला दिए ने नेमेसिस चोक्स समरा करना दें टू वर्सेस थ्री या क्या प्लांटेक करना गया देख क्या प्लांटेक तीनों मैरन ने हैं प्लांटेक कर लेते हैं फेक क्या मात देख के प्लांटेक करना होगा तो मैं दें पीछे पे के टॉप कोडर नोटेट लगान बोला फ्लैंकिंग ये कैन बोला फ्लैंक पर देख का टैग लाइन नंबर फ्लैंक क्या फ्लैंक मरा करना पीस इतना इतना लाइन पीस टॉप रोड घी लाइन ने
මේ කට්ටිය දන්නවා ඉස්සර ඒ ආච්චිට ඉන්න ඒවත් හොඳට බලන් ගැත්තේ දැන් টপ රෝඩ් බලන් ගැත්තේ අනිවාර්යෙන් කැෆේ කැෆේ ඉස්සර එකෙක් ඉන්නවා දැක්කනවා 30 එක එකක් පික් කරගන්න බෑ 11 8 ස්කෝස් තියෙන දැන් රවුන්ඩ් තුනක ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා කට්ටිය රවුන්ඩ් එකක් ගහුවොත් අනිවාර්යෙන් මේ මැච් එක ඉවරයි प्लांटेक ඉක්මනට ප්ලාන්ට් එකට යන්න බර නම් ඉඳලා පොඩ්ඩක් මිඩ් පික් කරලා එහෙම යන්න ඕනේ. නැත්තම් ෆාස්ට් රෂ් දිනනවා නම් එසේම විදිහට අනිවාර්යෙන් ෆාස්ට් පුෂ් එකක් කරනවා එක සයිට් එකකට. B ෆාස්ට් පුෂ් එකක් දිනනවා B කෝල් එකක් දීලා B ෆාස්ට් පුෂ් යන්න ඕනේ. A ෆාස්ට් පුෂ් එකක් දිනනවා A ෆාස්ට් පුෂ් එකක් කරනවා. ඒක පට ගාලා ගිහින් ප්ලාන්ට් එක දෙන්න. ඒක තමයි මේන් ඔබ්ජෙක්ටිව් එක ඇටැක් එකේ. 3 vs 3 එක ඉතුරුලා තියෙන බලමු මේ රවුන්ඩ් එක කවුද ගහන්නේ කියලා. පීස් පිටිපස්සෙන් ෆ්ලැන්ක් එක බලන් ඉන්නවා. දුසොත් ලුයිස් ෆ්ලැන්කේ බලන් ඉන්නවා පී සේදි කියලා බලගෙන ලුයිස්ව ප්ලාන්ට් එක කරනවා ප්ලාන්ට් එක කරන්න වෙන්නේ නැහැ උඩේ ෆ්ලවර්ස් එකෙන් ඇවිල්ලා තියෙනවා යාට හොප් දෙන්නෙක් ඉන්නවා එයා ඇක්චුලි එකෙක් ඉන්නවා ෆ්ලවර්ස් වල ආච් එකෙක් තව අප්ලෝඩ් දීලා කැෆේ සයිඩ් එන්න බලන්න මම හිතන්නේ ෆ්ලැන්කේ කවුරුත් නැහැ ඒත් අර බලන් ඉන්න මෙයා ප්ලාන්ට් එක දෙනවා අරේ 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 බැලුවේ නැත්තම් කෙලවෙනවා අරේ බැලුවේ නැත්තම් අනිවාර්යෙන් කෙලවෙනවා ප්ලාන්ට් එක දී ගන්නත් බැරි වෙනවා මැරනොත් එක්ක ඔව් පික් කර හරි මේක බුදුසාරයි ඉතින් මේක මේක දැන් මොනවත් කරන්නේ නැහැ ස්වාටර් පාර්කට් ඉන්නේ පොඩ්ඩක් මම ෆීල් එකෙක් නැහැ වගේ තමයි ට්‍රස්ට් ලෙවල් 0 ට්‍රස්ට් ලෙවල් 0 11 9 ස්කෝස් තියෙන දැන් සයිලක්ස් ඒ පැතර යනවා මම දැන් දන්නවා දැන් බී එක නේද ඒක තමයි ට්‍රයි කරන්නේ දැන් අනිවාර්යෙන් දැන් බී ටක් ගල ඉතින් ඩෑෂ් ප්ලාන්ට් එක දෙයයි ඩෑෂ් එක ලුසිල් ප්ලාන්ට් එක කරන් තියෙන ඒ දුරක් කරලා ෆාස්ට් ප්ලාන්ට් එකක් තමයි මේකත් තියෙන්නේ ඒත් ෂොප්ස් එක එක්කනේ ගිහිල්ලා ඉන්නවා යාව දකී ෂොප්ස් එක එක්කනේ දකී ෂොප්ස් එක එක්කනේ තමයි මෙතන රෙක් වෙනවා ඔබසර එක නැක් නැත් ඇයි රෙඩ් ඩොට් එක ආවා 3 vs 4 එකක් ඉතුරුලා තියෙන පීස මරා ගන්න පුළොන්ද නෑ පීස මරා ගන්න බෑ සෙක්‍රටරි බොක්ස් එකේ කෙනෙක් කියලා බී එක ඇත්තේ බී මේ බී එක හොඳට ගහනවා එහාට මෙහාට පැනලා දෙපැත්ත බලනවා ඔව් පී පීස් එක බී ගන්න නමරි ගන්න නමරි ඒකයි මම හිතන්නේ ගොඩක් කාට ඒ වලට යන්න ට්‍රයි කරේ ටීම් ස්පයිට් මේකලා උපමාලේ ටීම් ස්පයිට් එකට සපෝට් කරනවා මේ කට්ටිය තමයි පොඩි ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් ඉන්නේ සපෝට් කරන්නේ කොහොමද टॉप रोड डला देने की ना लुसिफर ही नेमेसिस ही तुरला ही ना बालू लुसिफर में तेरा उड़ा टॉप रोड एक ना पिक करने पड़ेगा इधर साइलेक्स पिक करना ना लुसिफर उठता होता ना बनना पीस लीगल कल मरना 11 10 स्कोर्स थी ना कॉम्बैक के दिल तेरा राउंड देख का मेरा राउंड देख कर ते हम इक्वल है ना स्कोर्स සයිලක්ස් මිසියෝ මරා ගන්නවා නේඩ් එකකින් ක්ලොයි චෝස් එක මරා ගන්නවා දෙත් අතරම 4v4 එක ඉතුරුලා තින්නේ ස්කෝප් හැබැයි ස්කෝප් ඩවුන් දැන්නේ බී දෙන්නේ බී එකක් තමයි මේක. ඊයක තමයි ෆෙන්සස් එකේ යන දකින්න ඩෑෂ් තියෙනවා ඒ ටැග් වෙනවත් නැහැ. සෙක්‍රටරි බොක්සස් ගාව ඉන්න උතන යන SMG දෙකක් නැත්තම් එහෙම අනිවාර්යෙන් කෙලවන නෙමසිස් එක දෙකක් නැත්තම්. සයිලක්ස් වීඩියෝස් එකෙන් ෆ්ලැන්ක් කරලා ස්කෝප් මරා ගන්න බ්ලොග් එක. 1 vs 3 එක ඉතුරුලා තින්නේ. සයිලක්ස් එතන හොඳට කරා සයිලක්ස් වීඩියෝස් එකෙන් ෆ්ලැන්ක් කරලා කවුරුත් ෆ්ලැන්ක් බලන් හිටියේ නැහැ. නැවසි සේෆ් කියලා කියන්නේ. බලන්න පාඩ. ඔය ගැටි ස්පයිට් එක සපෝට් එකක් දෙනොත් ඒකෙන් තව මැප් එකක් ගන්නවා අපි. අනිත් පැත්තට සපෝට් කරොත් මෙතනින් මැච් එක ඉවරයි. ඔය ගැටි තව මැච්චර්ස් බලා ගන්න ඕන නම් ස්පයිට් එක සපෝට් කරන්න නැත්නම් ඉවරෙන්න ඕන නම් පෙරයන් ෆ්‍රෙන්ඩ්ස් එක සපෝට් කරන්න. මම දන්නවා මම කාටද සපෝට් කරන්න කියලා. මාත් යාර සමාවට. අපිට අමාරු හිම් ප්‍රශ්නක් තියෙනවා. වයිස් ඇට් පොඩ පොඩ ආගෙන යනවා ඩිවල්ට පුෂ් එකක් ගිහලා ඉන්නේ කට්ටි ඉස්සලෝගේ බී ෆුල් පුෂ් එකක් දීලා නැහැ මිඩ් මිඩ් ස්ලෝ ගන්න බලන්න මං කිව්වා ඉස්සලෝගේ එක්ක සයිට් වලට පැන ගන්න නැත්නම් මිඩ් ගන්න ඕනේ ඩෑෂ් මරා ගන්න හෙනසියෝ ලස්සනයි මේ ස්පෑම් එකක් කරලා ප්‍රී ෆයර් කරලා මං දැක්කෙත් නැහැ එයා දැක්කද කියලා ඒක ඒත් දැන් සයිලක්ස් ඉන්න කවපක් කිය බලමු ඩෑෂ් මොනවද කරගන්න පුළුවන් කියලා සයිලක්ස් ඩෑෂ් දැන් මිඩ් ටෙන් යන්නේ දැන් බෑ සයිලක්ස් මරා ගන්න ඩෑෂ් 3 vs 4 එකක් ඉතුරුලා තියෙන්නේ දැන් නයිට්
අන්තන පොඩි අපේ පොඩි ඇඩ් එකක් තියෙනවා කියන්න ඕනේ අපේ ප්ලෑන් එක ඉන්නවා ලස්සන ගුරු ගුටි ගෑනු ළමයි ටික ඒකට අපේ මං හිතන්නේ අපේ ප්ලෑන් එක දැන් අලුතෙන් රික්‍රූට් කරනවා මොස් ලීග් එකකට තම ෆීඩින් ආවෝ දැන් අපේ එන්නේ පේජ් එකේ දාලා තියෙනවා ලින්ක් එක ඒකෙන් කට්ටිය ඇප්ලයි කරලා අපේ ප්ලෑන් එකේ ඉන්න අනිත් පීඩිකාම් එක්ක එකතු වෙලා ගේම් ගහන්න පුළුවන් මං හැමෝටම කියනවා මේකට ආස කට්ටිය ඇප්ලයි කරලා අපි කමිටි හදනවා සෑහන ලස්සන්ට බලන්නකෝ අපි පොඩ්ඩක් අතරලා වගේ තිබ්බ එක දැන් ඒක අපි සෑහන ලස්සන අපි හදාගෙන යනවා ඒක මේක 12 11 ලා තියෙන මේක 20 ලා බලමු ගරේ තාම පැක් කරි වරයි තාම පැක් කරි වරෙන් ගහන්න තාම පැක් කරි වරයි යනවා අනිවාර්යෙන් ගහන්න දෙන්න What a bear! Three years ago, I was going to get a name. I'm going to go on dash. I'm going to go on my side. What a bear! I'm going to go on Okay. අපි GG එක ගහමු ඉතින් වෙන මොනවා කියන්නද කම්බෑක් එකක් දුන්නනේ හොඳ ලස්සන අනිත් එක බෑක් ෂොට් එක මේක නම් බැරි මැප් එකක් මේ බෑක් ෂොට් කියන්නේ නැහැ මේක බෙස්ට් ඔෆ් 5 ඉඳන් මේකත් MR 12 එකක් මේක පීස්ට දින්නොත් ඒ කට්ටිය මැච් එක දින්නවා මේක ඩෑෂ් දින්නොත් ඒ කට්ටිය මැච් එක දින්නවා මේක අන්තිම ෆයිනල් එක නේ ඒක ෆයිනල් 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 එක අන්තිම මැප් එක හැබැයි ඩ්‍රෝ වුණත් මොකක්ද වෙන්නේ කියලා මම දන්නේ නැහැ බෙස්ට් ඔෆ් 5 එකේ මම කට්ටි වතු ඊරා සිවිදාල ඔක්කොම එන්න ගියන් පොඩ්ඩක් වෙලා යනවා ක්ලෑන් එකට එන්න කොඩා ගේම් පරිස්සම් වෙන්න මොකක්ද මේ කොල්ලෝ කියන කතා අපි නම් දන්නේ නැහැ ලයිව් ස්ට්‍රීම් එකේ කී ආගෙන පරිස්සම් හිටිය නැහැ කොඩා ගේම් පරිස්සම් වෙන්න ක්ලෑන් එකට ආවා ලහිරු පෙරේරා මහින්ද වීරසිංහ ජනිත් ජයසේකර බුදු සරණයි. කම් ඔන් ජනි අයියා. අපේ ජනිත් ජයසේකර ජනිත් ජයසේකර ජනිත් රාජපක්ෂල දැන් නැහැ පොඩ්ඩක් බලන්න. ජනිත් රාජපක්ෂල ෆුල් සපෝට් එකක් තියෙනවා. අපේ ස්පෙක්ටේට් කරගෙන ඉන්නේ කොල්ලොන්ගේ. අපි ඒක ඒ වගේ තාරුක ෆර්නැන්ඩෝ ඉල්ල දාලා තියෙනවා එන්නේ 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 කියලා. කවුද තාරක ෆර්නැන්ඩෝ කියන්නේ මම ඒව දන්නේ නැහැ. කවුද? ඉන්ටර් ගෑන් වුණාම තාරක ඉන්නේ විතරයි ගහන්නේ. Subscribe කරන්න boys. Yes boys අපේ YouTube link, Facebook link දාලා තියෙනවා like subscribe කරන්න. සාමාන්‍යයෙන් කාස්ස් එක කියන වගේ share පාරක් එහෙම දෙන්න. Like එකක් දාන්න, share පාරක් දෙන්න. ආ, අපහාය කියන්නම් තුනා මම හිතන්නේ එරන්ද මල්සත් අපේ ගාපිල් හරින් අච්චර මංගෙවම මේකෙද මාව පෙන්නන කෝ බොයිස් පටංගමු ඇටි අන්න ගිල්ල ස්පෙක්ටේට් SMGs ඔව් අපි SMG ස්පෙක්ටේට් කරන්න මේක SMG වල අනිවාර්යෙන් ෂොටීස් උත් ඉන්නවා
full. इंट्रड्यूस कर बल शशि सुशांत टीम फेस टॉप प्लेयर हरी वेदगा टूर्नामेंट दीन लाइ लीग और गहना गेम क्विट करना इंट्रोड्यूस कर अंतिम गहपू मैं टूर्नामेंट रेपुना Distant not playing. Distant is inactive these days. He used to play for Arkan, but Arkan is not playing anymore, so he's inactive now. He said something about stopping Call of Duty, but you never know. वीडियो प्ले कर यूजर जॉइंड योर चैनल मैंने एडवेल कट्टी ना फोर्स फोर कितर लेने मम्मी हर खास करना मम्मी आसम नहीं मैपे मम्मी को टू वर्स टू कितर लिने दिन केवल अन्य बी वर्स सो स्पैम करना प्लांट सैटे प्लांट सैट के अनपे प्लांट करना मिड कर प्लांट एक्ना प्लांगे ब्लॉक्स एक्कीना बे ब्लॉक्स एक्कीना पीस देखा या ये पत्ते ना यान नती एसवी ना इने मैतने ये बॉटम में गए यस ये बॉटम में गदा मैं इने अभी मैं तने बायवे नुने पाला तो देखते हैं
හිතේ තියෙන දේ කියන්න හංගන්න එපා. හිතෙන් කිව්වේ. Hi all. One versus two එක ඉතුරුලා තියෙනවා දැන්. 16 seconds තියෙන clock එකේ මම හිතන්නේ defuse කරන්න plan කළා. Chloe මරා ගන්නවා. SC 1-0 score එක තියෙන 1 advantage එකක් තියෙනවා 1 round. මේකේ අනේ මන්ද කාට මේක නම් දෙකම balance වගේ. Attack defense. මේකේතර අර අර ප්‍රශ්නේ තියෙනවා. ඉතින් අර side එකට පැනගත්තොත් එහෙම ඒ පැත්තේ දෙන්නයි ඉන්නේ. ඉස්සෙල්ලා කාටරි call එකක් දෙන්න පුළුවන් නම් B දෙයිද කියලා. ඒතොර ඉතින් rotation advantage එක ගන්න පුළුවන්. Full surprise කරන පුළුවන් numbers ටික අරගෙන පැත්තට ගලවන්න. मरा 2-0 score එකද? අත්දැකීම් වල රීඩර් එකේ මම පොඩ්ඩක් මයස් තමයි කරන්නේ. 2-0 score එකද? නෑ මම මැරෙන්නේ නැහැ නේද? මැරියන් ගොඩක් ගන්න. උඩ වටේ හිතනවා බලා ගන්න බැ මැරෙන දැන් 2-0 score එක. ඒක තප්පර 30 කලින් කලින් මැරෙනවා මොකක්ද දෙන්නේ? අපි වෙලාව නාස්ති කරන්නේත් නැහැ. හටි ආයි ඒ පුෂ් එකක් කරනවා කියලා බලන්න සයිලක්ස් එමේ මේ පැත්තට බර වෙලා ඉන්නේ ෆාස්ට් පුෂ් එකක් කරන්න බලන්න ඒ බ්ලොක්ස් ඉන්න බලු නේඩ් එකට පැන ගන්න පුළුවන්ද කියලා නේඩ් එකට කලින් පැනගත්තා දැන් ඇතුළට ගිහලා ඉන්නේ කවුරුත් නැහැ ඒවල ඒ සයිට් එකේ ඒ ෆුල් අල්ලල් තියෙන්නේ ඒ මිඩ් වලින් එකෙක් ඉන්නවා මිඩ් වල නැත්තම් අනිවාර්යෙන් පික් එකේ පික් එකක් ඉන්නවා අනිත් එක්කන පික් කරගන්න බැරි නෑ උඩ ගිහලා ඩීගල් කරන්න බලයි අනිවාර්යෙන් ඩීගල් එක තියෙනවා මැරෙන්නේ නැති ඒ බොටම් එකෙක් ඉන්නේ ඒ බොටම් මිස් වෙලා ඒ පීස් නෙමසිස් මරා ගන්නවා ඒ බොටම් එක්කන මරනවා ඒත් අනිත් එක්කන සීල්ස් එලා සීල්ස් එක්කන හැවි ඩෑෂ් එනසි මරා ගන්නවා ගිල්ස් එකන තාම ඉන්නවා සයිලක්ස් විනෝසෙන් ගිල පික් කරනවා යා එක්ස්පෙක්ට් කරන්නේ ඩෑෂ් පික් කරගන්න පුළුවන් වෙනවා 2 vs 3 2 vs 4 එකක් ඉතුරුලා තියෙනවා දැන් බුල්ස් එකෙක් පික් කරනවා 3 vs 2 එකක් ඉතුරුලා තියෙන්නේ මේ බුල්ස් මරා ගන්නවා ගාෆිල්ඩ් 1 vs 3 එකක් බලමු ක්ලොයිට මොනවද කරන්න පුළුවන් කියලා ක්ලොයි ස්කෝප් එක කරන් ඒ බ්ලොක්ස් හරි බලන ඒ දැහැ ගාෆිල්ඩ් අනිත් පැතර තියෙනවා හෙඩ් ෂොට් ටැන් නෙවෙයි නෝමල් බොඩි ෂොට් එකක් තියෙනවා අටැක් එකේ 3-0 ගාෆිල් ස්කෝප් එක කරන් සෙන්ට්‍රල් වලට කියන්නේ හෙඩ් එකක් දාලා තින්නේ ආ දැන් ඉතින් උඩට යනවා දැන් ෆුල් ටප් වෙනවා කියන්නේ මෙයා ෆුල් ටප් වෙනවා බලන්න බලමු ෆුල් ටප් ගිහලා මොකක් කරගන්න පුළුවන් ඒ දිගල බලන්න දැන් 4 vs 4 එකක් ඉතුරුලා තින්නේ ආ ෆුල් ටප් නැගලා ඉවරයි බලමු ගාෆිල් එක්ක දෙක ප්‍රොග ටප් යවන්න ගන්න පුළුවන් නෝ 2 vs 3 එකක් ඉතුරුලා තින්නේ අනිත් එකනත් එයාට දැක්කා ස්ටීල්ස් එකත් එක්කන දැක්කා කෝල් එක ආවා දෙන්න මේ කියලා ඒකට දැන් ප්ලාන්ට් එක කරන් ගොඩක් කරලා බී ඒත් බී වල රොටේට් කරනවා ස්ටීල්ස් එක්කන ඒත් ස්ටීල්ස් එක්කන බලන් ඉන්නවා කනෙක්ටර්ස් ඉන්නේ දැන් ටැග් ගලා ඉන්නේ හොඳරම කන්ටේනර් සුත්තයි ඉන්නේ ස්ටිල්ස් එකේ නේනවා අර බී ගියොත් එහෙම අනිවාර්යෙන් බී රොටේෂන් එකෙන් පික් කරන්න පුළුවන් හරි හරි මේ රවුන්ඩ් එකේ මන්න හිතන්නේ ඩිෆෙන්ස් එක ගහයි මේ රවුන්ඩ් එකේ මේ ගැට්ටිගේ පොසිෂන්ස් එක මන්න හිතන්නේ ඩිෆෙන්ස් ගහයි කියලා මොකෝ අර මිඩ් එකේ ප්ලාන්ටර් මරුවොත් එහෙම සෑහෙන ඕපෙනින් එකක් එනවා ගෝස් ප්ලාන්ටර් මරා ගන්නවා දැන් අතර මෙයා එළියේ ඉන්නවා ෆුල් ටොප් එකේ කෙනෙක් කියලා ෆුල් ටොප් එකේ නම මරා ගන්නවා පීස් විතරයි ඉතුරුලා ඉන්නේ 1 vs 2 එකක් තියෙන පීස් දැන් ටකරන් යටින් යන්න බලනවා ඒ ටකරන් උඩ ඉන්න නෑ ටකරන් අර මේක අර මෙතේ ගැලේතර ඉතුරු යටින් පේන්නේ ඒක බිග් බ්‍රේන් ප්ලේස් ගන්නවනේ. ඇටින් කරලා පී දෙක යනවා. කොහේ යාර අතන ලැඩ් එක අර පොඩි ස්ටෑකේස් එකක් ඇතුලේ ඒක නැගලිනේ. පීස් පිටිපස්සෙන් ගිහලා ප්ලාන්ට් එක හරි පික් එකක් හරි ගන්න බලනවා. පික් එකක් තිබ්බ නැත්නම් අනිවාර්යෙන් ප්ලාන්ට් එක කරන් බී යන්න බලයි යත් ඒ දන්නවා බී ප්ලාන්ට් එක අනිවාර්යෙන් බලන් යැත්ති කියලා. කොහෙද ලුසිෆර් ගන්න ලුසිෆර් ෆුල් ටොප් ඉන්නේ. සෑහන කැම්ප් කරලා සෑහන පිටිපස්ස වල ගන්න මොකෝ ඒකට මේ රවුන්ඩ් එක සෑහන වැදගත්. යා පීස් දකින්න අතර එකෙක් ඉන්නවා රෙඩ් ඩොට් එකක් දකින්න ලුසිෆර් අනිත් පැත්තෙන් දිනන අනිවාර්යෙන්. 3-1 ස්කෝස් තියෙනවා. අපිට නෙවෙයි ඔය හායි කියන්නේ. ඇයි ඔය හිතර ඔයාට හායි කියන්නේ කියලා නෑ. යා ටීම් ස්පයිට් එකට හායි කියන්නේ. ලහිරු පේනවා වැඩි සිංහලෙන් දාලා තියෙනවා. සයිලක්ස් ආයේ ඇතුළට පැන ගන්නවා. බලමුට මොකක් හරි කරගන්න පුළුවන් කියලා. ඇතුළේ යා එකනේ දැක්ක එල්සිය මරා ගන්න පුළුවන්. නයිස්. නයිස් ඩ්‍රැග් එක මරා ගන්න පුළුවන්. මිඩ් එකේ එකනේ දැක්කන මිඩ් එකේ ටැග් වෙන ඔම්බෝන්ට යන මොකක් කරන්න බෑ. ඩීගල් එක කරන් පයින් වල එක්ක යන්න ඉවරයි. තව එකනේ කැමී ඒවල ඉතුරුලා ඉන්නවා. පීසියා පීසියා දැක්කද කොහෙද පීසියා දැක්කේ නැහැ පීසියා දැක්කේ නැහැ නෙමසිස් ටයිම් මරා ගන්න බලන 2 vs 3 එකක් ඉදලා නැහැ පීස් ටයිම් අවුට් වෙලා නැහැ එයා ලැග් වුණා ප්ලාන්ට් එක දීලා තියෙනෙත් ඒ ඇතුලේ එක්කෙනෙක් ඉන්න 1 vs 3 එකක් තියෙන නෙමසිස් ට මොවත් කරගන්න බුරින් මේ වටෙන් හිරවලා ඉන්න වටෙන් ෂොට්ස් දෙන වටෙන් වෝල් බෑන් කරනවා දැන් ඒ බ්ලොක්ස් වල පොඩ්ඩක් ෂේප් එකේ ඩිෆෙන්ස් එකට ගියා මොවත් තා මොනත් කරගන්න බෑ බලනවා දැන් පීස් ඇතුලට ඇවිල්ලා ඉන්න පීස් ඇතුලට ඇවිල්ලා වෝල් බෑන් කරනවා හොට් වෙන්නේ නැහැ දැන් වෝල් බෑන් අතර මොකක් කරනවා හරි කරලා backlot cancer map
క్యాన్సర్ దగ్గర నత్తం మేడ తమ క్యాన్సర్ వచ్చా మందన్న బ్యాటిల్ కన్ యా యూనివర్సిటీ హేటెడ్ బ్యాట్ లంక టీమ్ మాత్రం కొడ నేనే నేట్ ఏగ ఏగడ ఇండియన్ కట్ మార్ కవది బ్యాటిల్ టల్ వంగన సేన డామినేట్ కరన అప్ బ్యాటిల్ కన్ యా కట్ ఇండియన్ సౌత్ ఏషియన్ టీమ్స్ యా డామినేట్ కర మార్ లేసి కొడక్ మరి అంతర్జీ గహన్ నది వేరే కట్ అడుతారు కట్ మెతని उड़ी ग्रैंड फाइनल से डिफेंस सेट एक अट्टी दिन मेमे दिन एक अट्टी ग्रैंड फाइनल के दिनों नत्तम पीस लगे दिनों एक अट्टी ग्रैंड फाइनल एक अट्टी का दिन है एक अट्टी वन मैप एडवांटेज दिनों एक अट्टी आप प्रकट एक अट्टी दूसरे का टटो टैंग वन वर्सेस फाइव है कितुर लदी है लूसिफर मारा करना लूसिफर दिन को पिक कर रहा वन वर्सेस थ्री है क्या होगा प्लांट है तीनों मई दिन शॉट एक गंग इन शॉट एक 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 कुछ ने फुल टॉप पिन कर लूसिफर पिक करना मार ली सी ओए काटा लास्ट ने सेड हेलो सचित्र टू मको वेन्ने प्रश्न कुछ वन फाइव बलूम మాదన దన్నం యా రెక్టన్ అనివారమ పస్సేనా మెల్ల దినో నహ ఎక్కినక్ తిబ్బ గాఫీల్డ్ ఈగల్ లక్ మూంటవ తీయలమ 7-1 స్కోర్స్ కట్టే ఆర్ కెరిమ డామినేట్ కల దినో మైదర్ మే మ్యాప్ ఎక పీస్ పీస్ ఎ మైదర్ మే హోదరమ గాన మ్యాప్ ఎక యా ఇసర్ అవుట్ లో ఇన్న కాలి నమ గాన మ్యాప్ ఎక మైదర్ మే ఎక పీస్ నిగలెం బలగిన టకరం నగేది గిల టకరం నత్తం ఏ దిన్నే గావ నగేది గిల ఎనసి దెన్నక పిక్ కర్నో దెన్నక ఎక్కినక్ హవే టీమ్ కిల్ లక్ टैंकना पीस मरा बुल्क पिक करना वेल प्लेड स्पॉट एक अमारिंग क्यू वेल प्लेड स्पॉट वेडो लाव इसी हेनसी वन वर्स थ्री हेनसी डीगल पार अगर वेल प्लेड टू सेवन स्कोर्स मकर बुलवांगे अभी पीस ఈ స్నేక్ దద్దన ఏవల్ట కౌట్ నరన్నే ఇక్కడ ఆల్టర్ ఏబిని బలంగిన హరుతున్న గెదిగలే ఈ బ్లాక్ సెల్ల టెక్నిక్ కైల్ ఇన్న ఫేడ్ సైలెక్స్ పిక్ ఆఫ్ కరన్న పులంగిన ఈస్ ద రట్టోల్ లోని గిల్ల యాన్న బలన ఫోర్సెస్ ఫోర్ గా గాఫిల్ డాష్ పిక్ ఆఫ్ కరన్న అరే రట్టోల్ లోని గిల్ల ఏగ రట్టోల్ లోని వంబ టెక్నిక్ ఇన్న ఈస్ దన్నొద్ దన్నిత్ నే ఆ స్మోక్ కేన అనివారం దెక్క రట్టోల్ లోకి లీన్ దెక్క స్వార్ర మరగన పులంగిన పీస్ 3 వర్సెస్ 3 ఆ కితుర్ల దిన్న ఎక్కనే టకరం యాట ఇన్న ఎక్కనే కేవల ఇన్న అనిత్ ఎక్కనే బీవల క్యాంప్ కరన్ ఇన్న ఫుల్ టాప్ తీని బంబ్ ఎగ फुल टॉप ने सेंट्रल लेटर। Dash's team right now, he is playing in a mixed team with Silex, Hope, Ghost and Lucifer. But not sure if it's temporary, but he's playing for that right now. He was playing in Knock-On before with Peace, Distant and Nemesis and Lucifer. Dash Hennessy maraganna, Chokes Lucifer maraganna, Nate Dekkin 4 vs 4 ekak vela dibbe, then 2 vs 4 ekak vela. Nemesis with Dash denne ekka pick karaganna, Chloe Chokes pick karanna 1 vs 4 ekak ithurala thiyenne, gahaganna pulwan eida? Ghost
ගෝස්ට් එකකින් මරා ගන්න පුළුවන් තව තුන්දෙනෙක් ඉතුරුලා ඉන්නවා සෙන්ට්‍රල් එකකින් ඉන්නවා තව එකකින් මරා ගන්න පුළුවන් නැහැ ටැග් වුණා විතරයි එයා පීඩියෝස් වල රිටර්න් කිල් එකක් ගන්න බලන්න නැති මොවත් කරගන්න බෑ හයි පීක් කරනවා පීක් කරනවා පීක් කරනවා තියා ඉතින් කවුරුත් දකිද නැහැ ප්ලාන්ට් එක අතන තියෙන මෙයාට අමාරුයි මේ රවුන්ඩ් එක ගන්න අරකට පිස්ස වෙලා ඉල පුෂ් කරේ නැත්නම් හරි අමාරුයි මේ රවුන්ඩ් එක ගන්න රෙඩ් හෝල් වලින් එකිනෙකට එනවා දැන් උතර ඉස්සරහ තියෙනවා රෙඩ් හෝල් ලත් ඉන්නවා मेरे सद हेदर टोलिंग ना मैं पीएस संगल ना गणी पीट पसंग गणी वे मरना ही देने मैं मेरी दिन टगल गए पीट पसंग मिसेस वेल प्लेड एट थ्री स्कोर्स थी अरे कटिया टैक गया टगल नहीं सा ना मारू ही दू को ही देना मरना ही देना सामान्य डिफेंस ले सी कीला ना तमाई यान ने ये दाई सारे दिन पूर्ण की होगा ना इतिंग इतना मुझे नहीं सा अम्मा प्लस 15 नेट डगन नॉन मिसेस प्लस 15 नेट डगन ఏ నీడ్ ఏన సేన డిఫరెన్స్ ఎక్కనా మెతన ఎతన ఎక్కనై అని కట్టే కొదు మరి ఓకే దెన్నక్ మెతన వెళ్ళను ఏక నా క్విక్ రౌండ్ ఎక్ నెమెసిస్ ఫెల్ పేట్ హతరేన పిక్ ఆఫ్ కరన బగన డాష్ చేచి పిక్ ఆఫ్ కరన ప్లస్ 15 టెక్ డికే గోమరి ఎడక రైట్ ది కిలా పేన ఫ్రెండ్ బలో కలిన్ నం పీస్ లా ఏ వగ రౌండ్ డిఫిసిట్ టెక్ ఇండే దినం కేవ అంబో అంట කම්බැක් එකක් දීගෙන බැරුණා බලමු නෙමෙයි සිස්ටර් කම්බැක් එකක් දීගෙන පුළුවන් වෙයිද කියලා 7යි 4යි 4යි 8යි දී ඩෑෂ් දැන් SMG එක ගන්නවා දැන් SMG දෙන්නයි ෂොටි එකයි මේක ක්ලෝස් රේන්ජ් මැච් එකක් යන්නනේ මේකට මම හිතන්නේ පුෂ් කරලාම ගහන්න බලන්න ඩෑෂ් ඒ ඒ ස්ටයිල් ඒ ස්ටිල් සියල් බලනවා ප්ලීස් නෙමෙයි සිස් ගන්නවා ඒත් ඒ අතුලට පුෂ් කරලා ඉන්නේ SMG ඒ ෂොටි එක मेगा रोटेट प्लांट बोलो मोखरी बोलो डैश बोलो डैश मिडेन पे पिकन स्पाट डैश तरह शोस् कोई शॉट के दिबे माँ मित्र मैं ग्लिच के दिबे थ्री वर्सेस फोर की तुर तीन अटैक डेफिसिट तीन अरे इक्सर टैंकिंग इक्कीन पीस बोलो मेलबेन टैंक डीजल करो मिस्सर शॉक पीस बेरना ගෝස් බුල්ස ගන්නවා ලුසිෆර් හෙනසිය ගන්නවා 2 vs 3ක් ඉතුරුලා තියෙනවා ලුසිෆර් ඒකේ එකක් හම්බුලා ලුසිෆර් පික් කරන්න බලනවා එකිනෙක පික් කරන්න බලනවා නෑ ඔක්කොම ෂිල්ක මිස් වෙනවා බලමු බ්‍රෝකන් එක කියලා මට තියයිද කියලා අර එල්බෙන්ඩ් එක කෙනා ටැංක් එක කෙනා ගත්ත නැත්තම් මොක් කෙල වෙනවා අනිවාර්යෙන් කෙල වෙනවා නෑ දැක්ක අතර ඉන්නවා කියලා එල්බෙන්ඩ් අනිවාර්යෙන් කෙලනවා ස්පීස් හැල්ලලා තියෙනවා 1 vs 3ක් ඉතුරුලා තියෙනවා බලමු ලුසිෆර් මොනවද කරන්න කියලා ලුසිෆර් උඩින් නම් තියන්න බලනවා කවුරුත් පික් කරන්නේ නැහැ දැන් ස්කෝප් ගේ ෂොට් එකක් කන්නන්න මට නම් පේන්නේ නෑ කන්ටේනර්ස් එක කෙනා මම බේට් කරනවා 30 seconds ඉන ක්ලොක් එක මොනවාරි කරගන්න පුළුවන් chance එකක් තිබ්බොත් බෑ මං කිව්වා වගේ ගාෆිල් අනිවාර්යෙන් අනිත් පැත්තට දීපුව shot එක 4-9 score එක ප්‍රශ්න පීස් ලා කාගෙන කාගෙන ඇවිල්ලා අන්තිම කොහොම හරි comeback එකක් දෙන එක ගැටේ මේ round එකේ දිනනත් අනිවාර්යෙන් map එක දිනනවා map එක කියන්නේ map එක දිනනවා round එක නෙවෙයි sorry මේ map එක දිනන අනිවාර්යෙන් match එක දිනනවා මොනවද මේ බොරු කියන්නේ කට්ටිය ලුසිෆර් හෙනසිය මරා ගන්නවා නේඩ් එකකින් 4 vs 3ක් ඉතුරුලා තියෙන්නේ දැන් ලුසිෆර් හොඳටම ටැග් කරලා කවුරුත් හැබැයි රැක්ටෝල් එන්නේ ඔක්කොම ඒ පැත්තට බර වෙලා ඉන්නේ ඒත් එක්කෙනෙක් ඒ බ්ලොක්ස් වල හැංගිලා ඉන්නවා කවුද ඒ බ්ලොක්ස් වල හැංගිලා ඉන්නේ සයිලක්ස් ඒ බ්ලොක්ස් වල හැංගිලා ඉන්න ෂොට් එකක් එක බලමු මට මොකද කරන්න බලන්න මෙතන තුන් දෙනෙක් එළියට එන්න බලන් ඉන්නවා ෂෝක්ස් ලුසිෆර් පික් කරනවා 4 vs 4 එකක් කරගත්ත කොහොම හරි දැන් සයිලක්ස් ඉස්සරහ එක්කෙනෙක් කරනවා නෑ නෙමෙසිස් සයිලක්ස් දකින්න යාට තියා ගන්න පුළුවන් දැන් කවුරුත් ඒ බල නෑ ඒ ඕපන් ඩෑෂ් පීස මරා ගන්නවා 2 vs 4 එකක් ඉතුරුලා තියෙන්නේ මඩ වෙන මඩ පේන්නේ තේරෙන්නේ නැද්ද මොකක්ද වෙන්නේ කියලා ෂෝක්ස් විතරයි දැන් ඉතුරුලා ඉන්නේ බලමු ෂෝක්ස් දිහා බලමු අපි 1 vs 3 එක ඉතුරුලා තියෙන්නේ එයා දැක්ක ඉස්සරහ සෙන්ට්‍රල් වලට ගියා කියලා ඒක දැක්ක එක්ස්ප්ලෝසිව්ස් ප්ලැන්ටඩ් එනස ස්කෝප් එක කරන් බලන් ඉන්නා නෝ ස්කෝප් එක කරි ක්වික් ස්කෝප් එක කරි ගහන්න කවුරුත් ඒත් පේන්නේ නැහැ තමයි ඔලුව දාන්න තම ස්කෝප් කෙනෙක් ඉන්නේ කියලා ඒ බ්ලොක්ස් වල ඉන්න එකෙක් ෂොට්ස් දිනවා එහෙට මඩර එකක් හරි ටැග් වෙයි කියලා හිතලා ඒත් වදින්නේ නැහැ එයා කනෙක්ටර්ස් බලන් ඉන්නවා ඒත් ඇත්ත කනෙක්ටර්ස් එනවා නම් තමයි බලමු එයාට මිස් වෙයිද කියලා එයාට මිස් වුණා ආ බෑ නෙමෙසිස් එයා මරා ගන්නවා 5-9 ස්කෝප් එක ක්ලෝස් ගේම් එකක් කියන්න අමාරු ඒ අගට්ටි කම්බැක් එකක් දීගෙන එනවා කියලා මට හිතනවා ඇස්ලස් ගේම් එක කතරින් නැති ඒක ఫోర్సెస్ 5 కి తురలా దీన్నే నెమెసిస్ సైలక్స్ మరా గన్నో దెన్ ఫోర్సెస్ 3 5 వర్సెస్ 3 ఎక్ సారీ 2 వర్సెస్ 5 ఎక్ దెన్ 1 వర్సెస్ 5 ఎక్ నే 2 వర్సెస్ 4 ఎక్ ఎస్వి నెమెసిస్ మరా గన్నో ఇతురలా ఇన్నే చోక్స్ వి హెనసి
චෝක්ස් මරන හෙනස විතරයි ඉතුරුලා තියෙන්නේ වන්නසස් පොය බලමු හෙනස විතර ගහගන්න පුළුවන් කියලා එකෙක් මරා ගන්න වන්නසස් 3ක් ඉතුරුලා තියෙන්නේ බී ප්ලාන්ට් එකකුත් එක්ක තමයි එන්න හදන්නේ මම හිතන්නේ ලෝකන් ටොප් එක මරා ගන්න පුළුවන් වන්නසස් 2 එක කොතන ඉස්සලා දකුණු පැත්තේ ඉන්න ප්ලාන්ට් මරා ගන්න ඒ අන්තිම ක්ලෝයි මරා ගන්න බැරි වෙනවා 6 9 ස්කෝ එක कोई स्कोप नहीं दिखाने वो एक ही दिखाने दे को क्लो एक ही खाने देते दो करने टीम हाउ मेनी टीम्स नो फॉर नोबल एंड सो फार I'm assuming you're asking for Call of Duty and for Call of Duty I think we have around 4 or 5 teams but two really good teams and three and one team that's really developing at the moment Lucio mara gana pulwan ena den arate SMG gane down Nemesis A top and bolama A top kawuruth naha balama Nemesis ta mawadara karaganna pulwan kiyala top ekata hilla. Ekek ekka maraganna pulwan SUV den 3 vs 2 ekak ithurala tiyenne. Dennama inne A gen eliye balama A ge plant ekak karaganna pulwan. Ekek steals patta rena anith ekkena takran side ena. Steals patta ekkena pick karaganna pulwan ida Nemesis naththan Nemesis pick eida. Steals patta ekkena issara push karangena Nemesis ta pick ekak thiyena lassanta ganna 2 vs 2 ekak vela tiyena ghost dash mara gattara passe. Aw putte weapon switch ekkena Nemesis ta mara ganna pulwan ena chokes අනිත් එක්කෙනා ගෝස්ට් එනවා ඒ බ්ලොක්ස් පැත්තේ ඒ බ්ලොක්ස් එක දැක්ක එකෙක් ඉන්නවා කියලා ඒත් ඇයි හිතන්නේ A top එකයි කියලා කවුරු තමයි අතම A top ගියේ නැහැ ඒත් ඒ දැන් ඔන්න A top එන ඔන්න මම හිතන්නේ ගෝස්ට් මරා ගන්න පුළුවන් ඒ ඔන්නාව නෑ බැරි වුණා පික් කරගන්න උතර මිඩ් එකේ එක්කෙනෙක් බලනවා දැන් මෙයා බලමු ගෝස්ට් මොකද කරන්නේ කියලා පික් 7 10 ස්කෝස් තියෙනවා නිකට් කම්බැක් එක දීගෙන ඉන්නවා සෑහෙන හොඳයි Hello, Chemos, Chemosh, Gigi. Wow, bro, just accidentally slipped into your slide. Thank you, bro. I think I'll now order. Enjoy all the feedback. Then, now we are going to have another instant. Now, now, please, sir, we are going to do a live. Then, we are going to have Interclan game. Patanga, right? Now, please, sir, our League of Legends will have Interclan. Karan, we are going to make a sand. We are going to have tackle. Then, now, we are going to Unity. Because sand has a team. Teams are coming. Going to. Now, we are going to make a goal. Like, actually, teams will Unity. Guys, practice sessions. Karan, we are going to. अतर प्राक्टिस मिक्स टीम गाँव अतर आतल के कम्यूनिटी अतल कम्यूनिटी का इंटर क्लान एक्वस टू एक्ना गोस्ट चौक्स तनिया गोस्ट मूव कनेक्टर्स लिंग नवोद सेम सुपुन अमरशेखर सुपुन अमरशेखर टाइम आउट टैग करता एक्सप्लोसिव्स प्लांटेड ए टाइम आउट टैग करते कैसे रहा कभी अंदर के ना लगो ना मैं पहले से प्लान किया चोक्स 1v3 एक ही ने मैं गाना पुलों द बोलूं शॉट टैग देख कर त्यागना पुलों नहीं दिखला उधर पाई ना एक ने कहूँ ना लगी ना यार बोल ना ना पैन लाती बलुसी पे टाइम आउट टैग टाइम आउट टेक टाइम आउट टेक कैंसिल कर दिया ना टाइम आउट टेक दिया ना कैंसिल करा क्या कैंसिल करा मैं घर में आम इधर मुफ्त को टाइम आउट टेक के लिए वो डैश ठीक है कितना एडी बीत वहाँ से हम बिग ब्रेन प्लेस है क्या टैक्टिक क्या क्या गोस्ट बीवल ना बीवल टा ब्रोकन टॉप पुलिंग लोग तेरे के ना बालू गोस्ट है पिक करा ना पुलिंग दिखला बीवल ब्रोकन लोग देने के ना बेस शॉटे मून टॉप के लिए मती ना बालू ब्रोकन टॉप पुश या दीला तीन ने मेगा स्पॉट रैक देना स्पॉट बूम बित्ता रखे ना लुसी वो पुश कर दीन उनकी स्पॉन साइड देख लुसी इन तरह होंगे यार पिक्स दिया तुरा गन्न बोला उधर लसन टीट प्लान टेके यही थे प्लान टेके यही थे प्लान टेके बड़ा गागे ना वही था ना डैश ये एक तो मैं एक अटन प्लान कर एक ये ना खाट के पिक्चर ना मग जाने डैश लुसी वो पीस करना देंगे किने कनेक्टर सर इन्नो कनेक्टर्स एली इन्नो दें एसी तो ना बी वर्ल्ड ना डैश प्लान के इंगिल एसी करना दें अनित का अत्तर किला दामना यावा पिक करना 9-10 स्कोर्स थी ना दें 4-8 नंग 9-10 ने ना कम मॉम इकट्ठे कम बैक कर गया गिव अप करने का होगा उधर मुझे होना होगा बिना इधर के ना मारा किया नहीं है पोटेज ने क्या ही बा पोटेज ने मगर तो ना दिया टीम देखा बहुत टीम बीन ने यान ने भी आया और दिन आए थे क्या ला
හොඳම ටීම් ඉන්නේ ඇටැක් ඩිෆෙන්ස් කියලා ගන්න සයිලක්ස් ටෙම්පස් ස්ලීට් එකක් ගන්න ඩෑෂ් එක එමිසස් දෙන්න මොර ගන්න පුළුවන් සයිලක්ස් තව එකක් ගන්න ඩීගල් එකකින් ප්ලස් 15 එකක් තමයි මෙතන තුන් දෙනෙක්ම මොර ගන්න පුළුවන් වෙනවා යා සෑහෙන චේන්ජ් එකක් කරනවා මෙතන තව එකෙක් ඉස්සරහ ඉන්නේ යට එවත් මොර ගන්න පුළුවන් හතර දෙනෙක් ගල් පුළුවන් නෑ ස්පෝඩ් අනිත් පැත්තට දිනවා සයිලක්ස් ට 1 2 vs 4 එකක් 2 vs 3 එකක් කරගත්තා තාම චාන්ස් එක දින මේක ට්‍රිග ගන්න මොකද ක්ලෝයි පුෂ් කරලා ඉන්නවා ඉස්සරහට ක්ලෝයි ටකරන් ටොක් ක්ලෝයි පිටිපස්සෙත් එක්ක හැබැයි ඉන්නවා මදන් මේ බුල්ස් ගාව බුල්ස් ගාව එක්කෙනෙක් ඉන්නවා අපි අපි ඕවර්හෙඩ් වීඩියෝ එකක් ද මේ දෙන්න මෙහෙම බඩගහන් ඉන්නවා බලමු බුල්ස් ට ඉස්සලා පේන්නේ පීස් ට ඉස්සලා පේන්නේ කියලා බුල් ෂේප් එකේ බුල් ෂේප් එක ඉස්සරහ රොටේට් වෙනවා එයා පික් වේලා පීස් එකෙන් ආ පික් කරනවා පීස් එකෙන් එයා පීස් ටැග් කරගත්ත හොඳරම හොඳරම ටැග් කරගත්තේ නැහැ එකක් දෙයක් තිබ්බ මිස් වුණා ඒක දින්න නා කියෙම් එකදී මොනවා කියලා කරන්නද හදන්න බෑ නේද ඉතින් ඔය නයින් 11 ස්කෝස් තියෙන අර කට්ටිය හොඳයි ලීඩ් එකක් කරගෙන ඉලා තියෙන දැන් ආයි මේකට කම්බැක් කරගන්න පුළුවන් ඒක කොහොම හරි කරලා තව රවුන්ඩ් එකක් ගහුවොත් අනිවාර්යෙන් මේ රවුම් මේ මැච් එක ඉවරයි ෂේඩ් එකක් දානවා ඒවලට බලමු කට් එකට මොන ටික දිගද ඒකට ඔක යන්නේ මේ බොටම් එකට මේ බොටම් ක්‍රොස් එකෙන් දැන් යන්නේ කට්ටියයි බී පැතර තමයි බලන් ඉන්නේ බලමු ඩෑෂ් ඉස්සල්ලා වගේ ආයි ඒ ෆ්ලැන්ක් එකක් කරයිද කියලා දෙන්නම නාකි ඒ ස්පාට් එකේ නාකි මචං ඒක වෙනම ලෙවල් එක තියෙන්නේ ඔ ඩෑෂ් තියනවා ටැග් කරනවා ඉතින් එතන සයිලක්ස් තවත් තියනවා ඒ ටැග් ගන්නේ නැහැ සයිලක්ස් තනි පැතර තියන්න බලනවා ඒක සක්සස් නැහැ බලමු මේක කොයි පැත්තට ඇදි කියලා මේ කට්ටිය 10 11 එක රවුන්ඩ් එක ගැප් එකක් තියෙනවා මොක් කරමු එකට අල්ල ගන්න පුළුවන් නම් හොඳ ගේම් එකක් දෙන්න පුළුවන් මෙතන අපිට දැන් මේ B පැත්තට යන රවුන්ඩ් එක ඇත්ත අගොනා ගෑ ඔව් නේ හැබැයි මේ කට්ටිය දැන් B ස්ලෝ එකක් යන එක අර කට්ටිය ගන්න නින්න B අල්ල ගත්තොත් එහෙම ඔව් ඒ එකේ මේක එක්කෙනා ඉන්නේ ඒක බලන්න අනිත් පැත්තේ කොහොමද මිට් එකේ දෙන්නේ B එකේ සෙන්ට්‍රල් එළිය දෙන්නේ කිනෝ ඩෑෂ් එක මගන්න ඇහුන සද්දයක් ඌ බලන මෙතන පණවිද කියලා ඩෑෂ් එක බෝල් බෑන්ගේ මරා ගන්න පුළුවන් කියලා සයිලක්ස් වෙල් ප්ලේඩ් එක තව එක්කෙනෙක් ඉන්නවා කියලා එයාට හිතනවා එයා නිකන් වෝල් බෑන් කරන එකත් කවුරුත් නැහැ දැන් අර එක්කෙනෙක් මිට් සෙන්ට්‍රල් ළඟින්න බලනවා වගේ උතන බින් එක උඩ නැගලා දුකද ඉන්නවා මයිද නෑ තව බින් එක එහා පැත්තේ ඉන්නේ බීස් නෑ මයිද ඩෑෂ් එක පික් කරලා ඉන්නේ ඩෑෂ් ටැප් එක කරන්න බැරි ඩෑෂ් ඒ වලට ආයි ෆ්ලැන්ක් එකක් කරනවා රොකට් එක වී ගියාම ඩෑෂ් බී ඒ ෆ්ලැන්ක් එකක් කරනවා දැන් ඩෑෂ් තමයි නිකන් අර කටේ යවල කට්ටිය පොඩ ඩිස්ට්‍රැක්ට් කරනවා දැන් පීසුත් ඒ වලට බර වෙනවා මොකෝ එයා හිතන්නේ කට්ටිය ඒයි කියලා මම සද්දත් තාම නේද අනික කට්ටිය මේ බී වල ඉන්නේ දැන් බී එක්කනේ ඉන්නේ අර තුන් දෙනාට බී කට්ටිය පික් කරගන්න බලන්න හරි ලීසි මේක දැන් ඩෑෂ් උත් කෝකටත් කියලා කෝනස් චෙක් කර කර බල බල එනවා එයා දැන් දකුණු අතර සෙන්ට්‍රල් ලැටින් එකෙක් කරනවා ඩීගල් කරනවා ටැග් වෙන්නේවත් නැහැ එත් කෝල් එක දුන්න අතර තමයි ඉන්නේ කියලා මම හිතන්නේ 11 11 කරගන්න ස්කෝස් එක අනිවාර්යෙන්ම මම හිතන්නේ පීස චාන්ස් එකක් තියෙයි කියලා මේක ගන්න. දැන් ළඟට ස්පෑම් කරනවා ඒ කියලා හිතලා ඒත් ආවේ නැහැ. එයා තාම දුර ඉන්නේ. කෝල් එක ආවෙත් නැහැ මම දැන් කට්ටිය කෝල් දුන්නේ නැහැ අතනෙ කියලා. අතර ටැග් කරා. කට්ටියට ඔයා ගන්න බෑ කට්ටියට හැමතැනම නැප්පේ එනවා. ඔව් සාමාන්‍යයෙන් පීස් කිව්වම අඩෝ අඩෝ හැමතැනම බලන්න මොකෝ කොහේ හරි ඇති කියලා නැහැ බලන්න. කොහේ ඉන්නවද කියලා හිතා ගන්න බෑ කියලා. මොකෝ සාමාන්‍යයෙන් පීස් අර හිතන්නේ නැත්නම් ගල එකපාරට කියලා කිල් 3 4 ගන්නවා. කවෙන්ද කල් කල්නොත් කට්ටිය දැක්ක මම 1v3 එකක් එහෙම ගත්තා. දැන් එකපාරට හිතන්නේ නැත්නම් ගලින් යනවා මම. යාගල්තේ නත් මූවමන්ට් එක බලන්න. යා ඉස්සල්ලා ඉස්සල්ලා රෙඩ් ඩොට් එක දුන්නේ කොහෙද අර LMG පැත්තේ. ඊට පස්සේ අර ඒ කට්ටිය ස්පෝන් පැත්තටම ඇවිල්ලා. පටපට ගාලා මැප් එකේ මූව් කරනවා. හිතන්නේ නැත්නම් ගලින් යනවා. සර්ප්‍රයිස් පික්ස් ගන්නවා. අතරම 1 vs 3 ගහන්න තියෙන හොඳම විදිහ එහෙම. ප්‍රෙඩිකටබල් ඉදර ගහන්න නැති එක. නෙමෙසිස් සෙනසිව ඩවුන් කරනවා නේඩ් එකකින්. දැන් 4 vs 5 disadvantage එකකින් දැන් ස්පයික් ටීම් එක. ඩෑෂ් ආයි ෆ්ලැන්ක් එකක් දෙන්න යනවා වගේ. හැබැයි මේක නම් ෆ්ලැන්ක් එකක් නෙමෙයි කට්ටිය ඒ පැත්තට බර වෙලා ඉන්නේ. ඒ වර්ග ස්පයිට් එකෙත් ඒ වල දෙන්නෙක් ඩිෆෙන්ඩ් කරන් ඉන්නවා. SMG දෙකක් දින්නේ මේ කෝඩ්රෙඩ්. ක්ලෝයි පීස් පික් අප් කරනවා 3 vs 5 එකක් කරලා දින්නේ. ඒ වල දෙන්නයි. ඒ වල දෙන්නයි බී වල එක්කනේ. බී වල එක්කනේ පික් කරගන්න බුලම මේකට බී රූට් එකට එන්න බුලම.
මම තාම ඩෑෂ් දාලා තියෙන මොකද ඩෑෂ් තමයි ෆුඩ් පොෂන් එකේ තියෙන ඩෑෂ් වල A වල එකන පික් කරගන්න පුළුවන් මම දැන් A එකේ නයි B එකේ නයි ඉන්නේ බලමු මේකට කොහෙද පුෂ් කරන්න කියලා ඒ টপ වල එකේ ඉන්නවද මෙයා බේස්මන් බැස්ස බේස්මන් කවුරුත් නැහැ කියලා දන්නවා දැන් ඒ টপ බලනවා මම හිතන්නේ ගෝස්ට් එකේ කෙනෙක් බලන්න පුළුවන් 3 vs 2 එකක් වෙලා තියෙනවා ඒ টপ වල එකේ ඉන්නවා මිඩ් එකේ එකනේ බලන් ඉන්නවා मरदी මොදින් නම් රෝ කරනවා 8 පිප් එක 12ක් කරලා තියෙනවා ඩෑෂ් එක. ඌ 8යි 8යි 11යි තිබ්බ ඊට පස්සේ 5යි 10යි තිබ්බේ මාර කම්බැක් එකක් දීලා දිනවා මේකට හැම වෙලාවෙම. එහෙනම් අනේ රෝ කරන්න තෝ ගහන්න කිව්වා. ඒ ලොටිප බී එකට යනවා හරිය අපල. සයිලක්ස් සයිලක්ස් වී සී මම දැන් එයා ළඟ ඉන්නේ දැන්. මේක බී එකක් ඒත් අර ඉස්සලා කිව්වා වගේ ඩෑෂ් මම දැන් ඒ ෆ්ලැන්ක් එක බලන් ඇත්තේ අනිවාර්යෙන් නෑ. එයා මිඩ් එකේ ඉන්නේ. ඊට පස්සේ එක්කෙනෙක් එනවා චෝට්ස් ලුසිව ඩවුන් කරන් බලන් එනවා දැන් 3 vs 5 එකක් විතරනේ මේක ඩ්‍රෝ වෙන පාටක් මට නම් පේන්නේ 3 vs 5 එකක් අයියෝ දෙවියනේ ස්පාට් අයින් නේ කියන්නේ 1 vs 5 එකක් වගේ තමයි ඉතින් ඩෑෂ් 1 vs 5 එකක් ගන්න බලන්ද කියලා බලමු අපි ස්පාට් අය පිටිපස්සෙන් ගිහලා පික් කරන්න යන්නේ පිටිපස්සෙන් ගිහලා පික් කරා හැනසි 1 vs 5 එකක් ඉතුරුලා තියන්නේ ඇයි මෙහෙම කරන්නේ අපිට ඇයි මෙහෙම කරන්නේ අපිට බලයින් ඉවසලා නැගතල ආවල දිහන ක්ලෝස් ගේම් එකක් නිසා ඒත් අපි දැන් පැය 3ක් තිස්සේ අපි මේක දැන් කාස් කරනවා මේසි වැඩක් නෙමෙයි කහීට කට්ටියක් දාලා ගියා එක්සෑම් දිනනවා කියලා දැන් මොකක්ද දෙන්නේ මේක දැන් මොකද්ද මේක නයිෆ් විනර් ගෙට්ස් මැප් ලූසර් ගෙට්ස් සයිඩ් කට්ටියට තේරෙනවද මේක විනර්ට මැප් එක එනවා එම්මා 3ක් ගහන්නේ විනර්ට මැප් එක එනවා පරදිනෙක් කෙනාට සයිඩ් එක යනවා සාමාන්‍ය සාමාන්‍ය මේකේ සයිඩ් එක එනගේ වාසියක් තුන තියෙනවා ඩේටා අපරාධයක් අපිට නම් ඩේටා ප්‍රශ්න නැහැ මේ අන්ලිමිටඩ් मरण distant for a famous ela kattiya distant ganawa distant play karanne neha meke distant coordinate thama giyala tiyenne kattiya kiyanne coordinate thanna epa giyala emma 3 ek ganna kavi yes super namara segera ochchara flex karanna epa na od mohoda ma kiyana flex karanna thowa karanne ena distant me game gahana eka focus ta ganu wala kal level paint karala thiyen nathi inda එහෙම කතාවක්ද අපි අපි එහෙම කතාවක් දරන් හිටියේ නෑ එහෙම එකක් නම් එහෙම එකක් ඉස්සන් මේ කින කතාවද වැඩිපුරම ගහලා තියෙන්නේ සයනයිට් මොකද වැඩිපුරම ගහලා තියෙන්නේ මට තේරෙන්නේ නෑ බලමු මැප් එකේ දින්න කවුද කවුද අපේ දින්න කවුද අපේ දින්න Do you know stick? I do not know stick. Live देखे पास का तरफ कितना बाकी वॉइस वेचर ला वाला ही डेट अभी तक का. तेरे मैप पे गया लेते हैं मैप पे का सिलेक्ट करना पूरी कस्टम है क्या जरा मैं कहता हूँ आईटी आते हैं. ये फुल प्रेशर है इन्हें जब जब पहले तो ना तीसरे ये अच्छा गाना होने. कैमरी मैप पे गया लेते हैं तो ना साइड
මැප් එක සෑහෙන වැදගත්. එහෙනම් ටිකට් එකේ තෝරන මැප් එක සෑහෙන මේකද. දැන් සිටි වගේ එකක් තේරුවම ඒක දෙපැත්තම ලාවට බැලන්ස් එකක් තියෙනවා වක් කරේ. ඇටැක් එකක් ගහ ගන්න හොඳ මැප් හොඳ ටීම් එකක් නම් බැරි ඇටැක් එකක් දා ගන්න පුළුවන්. යමු නැහැ. නායකත්තේ පිටිලෙන් යන්න තමයි ඉතින්. ඔව් ඔව්. එසි එසි කෝල් එක දුන්න අපි ස්ට්‍රයික් ගාව අපි සිටි ගහමු කියලා. සිටි සිටි මොකක්ද දුන්නේ? සිටි එසි වගේ පරදුනනේ. ඊළා सिटी रोड आने सिटी रोड है कौसे के दिन हरी हरी एक आता है सिटी दौर आ गए दाना दें बैकलोड उत्तर दें नहीं या क्रैश का उत्तर दें नहीं या पर दूना कौसे का उत्तर दूना दें इतना लाती है सिटी स्ट्राइक स्ट्राइक क्या होगा तूने स्ट्राइक के रोड स्ट्राइक के रोड स्ट्राइक के रोड ना पाँव में हाई नहीं आ අදයාගේ බර්ත්ඩේ කට්ටි විශ් කරන්න යට හැප්පි බර්ත්ඩේ කියලා දාලා චැට් එකේ ගොල්ලෝ ඉන්නවනේ අනිවාර්යෙන් හැප්පි බර්ත්ඩේ කියන්න. වීඩියෝ නෝ දැට් නව බෝල පිටියේ ලව් ස්ට්‍රීට් පෝක්. මසක් කට්ටිව දන්න එකක් තමයි මම පෝක් කරන්න කැමති කියලා. පෝක් ලව්. COVID-19 නිසා පෝක් කරන්න දරුවෝ තමයි ඉන්නේ දැන්. MR3 එකක් තියෙන ඉතින් හැම රවුන්ඩ් එකම සෑන වටිනවා කට්ටිය දැන් සෑන ඩිෆෙන්සිව් ගහ ඉස්සර වගේ පුෂ් කරන්න නැහැ දැන් අනිවාර්යෙන්. හෙනසි ඩවුන් නෝ නේඩ් එකට සෑන් ඩේන්ජර් සිටුේෂන් එකක් 4 vs 5 එකක් විතර තියෙන ක්ලොයි ක්ලොයි ස්කෝප් ගන්නවද එකල් ස්කෝප් ගන්නෙ ඔව් ක්ලොයි ස්කෝප් ගන්න කට්ටිය මේක බී බී පැත්තට බරලා ඉන්නේ එක පාට් එකේ ඉඳලා බීයි මන්නම් පේන විදියට ඒ දී වල දෙන්නෙක් ඉන්නවා බලාගෙන ඩෑෂ් UI තව එක්කෙනෙකු ඉන්නවා බලාගෙන ඩෑෂ් නේඩ් එකේ වගේ මට නම් පේන්නේ හෙවන්ස් උත් එක්කෙනෙක් පුෂ් කරන්න බලනවා ඩෑෂ් ඉස්සරහනුත් එක්කෙනෙක් යනවා හෙවන්ස් එක්කෙනා කවුරුත් බලන්නේ හෙවන්ස් එක්කෙනා කවුරුත් බලන්නේ හෙවන්ස් ෆුල් ඕපන් හෙවන්ස් ගත්ත ස්කෝප් ඉන්නවා තමයි ගොඩක් කියන්නේ හැබැයි දී වල දෙන්නෙක් ඉන්නවා ඊතරලා ඒ වලත් එක එකක් ඉන්නවා අයිස්ක්‍රීම් වලින් ෂොප්ස් ගියා කෙනෙක් ස්කෝප් එක ගියා ඩෑෂ් එක කවවත් අට්ටිය දකින්න පික් ඔෆ් කරන්න එකනේ පික් ඔෆ් කරේ තනිත් එක්කන මෙයා ගත්ත 2 vs 3 එකක් ඊතරලා තියෙන සයිලෙක්ස් දැක්ක එකනේ මූව් වෙනවුඩු එයා පිටිපස්සෙන් ගිහලා දෙන්නම පික් කරන්න මට නම් පේන්නේ නෑ එකනේ පික් කරන්න පුළුවන් වුණා අනිත් එක්කන පික් කරන්න පුළුවන් වෙයිද බලමු ලුසිෆර් මොනවද කරන්නේ ලුසිෆර් ෆෝල් බෑන් එකට දරන හොස්ට් එක ඔය ඉවරේ නැද්ද පාන්දර පහමාර පාන්දර පහමාරයි ඔය ලංකාවේ මොනටද ඉන්නේ මට ඕස්ට්‍රේලියාවල මට 3:40 ඔව් මොනටද ඉන්නේ කට්ටිම හැපි හයිබර්ඩ් කියලා දාන්න හරිට බෝත් ටීම් ප්ලේයර්ස් ප්ලේ රෙගියුලර් නපුරට ඇවිල්ලා පුළුවන් if you asking if If the question you're asking if that they play on a regular basis, yes, these guys play almost daily. They play with different teams, but they practice regularly, so their aims are up to top notch. New Zealand bang. Ah, ekata mai api tekka langi yanne mata tunaha marai velawa. Ude. Janith balla wage maruna, yak oyalaith balla wage maruna. 3 vs 5 yak tiyena man kiyo wage meke hammer round ekem watuna hinda godak katti slow ganne. Ekek KA chawa sadde huna Lucifer a plant ekak denna ne oy godak kelawata godak kelawata B katti da move wenno ne. ඒත් එකට හිතනවා මේක ස්ප්ලිට් ස්ප්ලිට් රවුන්ඩ් එක කියලා කවුරුත් බී ඇති කියලා දැන් මේක අර බලන්න කට්ටියම ස්පෝන් එක ගන්න දෙන්නේක් ස්පෝන් සයිඩ් එකකින් ඉන්නේ පීස් ලුසිව මරා ගන්න හොඳ රේඩ් එකක් දාලා දැන් 3 vs 4 එකක් වෙලා තියෙන මොක් කරේ කරගන්න බලමු මේකට මේ ප්ලාන්ට් එකේ තියෙන වෙල් ටොප් පීස් ගියා දේ තමයි ගේම් එකේ තියෙන උගෝ පීස් උඩින් මොක් කරේ කරොත් මොක් කරේ කරන්න බලමු හැබැයි පිටිපස්සේ ස්පොට් එක ඉන්නවා ඒ ස්පොට් අපේන ස්පොට් බඩ ගන්න ඇවිල්ලා පීස් හෙඩ් ෂොට් එකක්ම තියනවා කියලා මූන්ට දෙන්නෙක් වෙල් ඩොප් ඉන්න 2 vs 3 vs 3 එක කියලා තියෙන මොක් කරේ කරගන්න පුළුවන් ඒ බී රොටේෂන් එක මාර ස්ලෝ පීස් හොඳට බලන් ඉන්න මූවමන්ට් එක පීස් බරනවා ඩෑෂ් ඩීගල් එකකින් ඒ ප්ලාන්ට් එක කරගන්න බෑ ප්ලාන්ට් එක අතරනවා දැන් කට්ටිය දන්නවා දැන් ඇඩ්වාන්ටේජ් තියෙන ඩිෆෙන්ස් එකට උඩින් ෆ්ලවර්ස් උත් ඇවිල්ලා ඉන්නවා එකනේ ෆ්ලැන්ග් වල 2 vs 2 එක කරගන්න ඕක කොහොමරි හොප් ඩෑෂ් වරා ගන්න ඒත් අනිත් එක්කන පොඩ්ඩක් දුරින් ඉන්න අනිත් එක්කන මාකට් ටීම් එක සෝක්ස් තුරින් ඉන්න කවුරු එයිද කියලා බලාගෙන ක්ලොයිත් තුරින් ඉන්නවා බලමු ක්ලොයි කිල්ල ප්ලාන්ට් එක ගනීද නැ ප්ලාන්ට් එක ෆේක් කියලා හිතන්නේ නැ එකන ඉන්න බෑ ප්ලාන්ට් කරගන්න මේක අනිවාර්යෙන් ඩිෆෙන්ස් රවුන්ඩ් එක දිනනවා ඉන්න එකට පුදුම ප්‍රශ්න ටිකක් තියෙනවා හෙලෝ ඇම්ප කොහෙන්නේ වෙලාවට සිංගල දෙරන්නේ නැහැ ගොල්ලොන්ට ඒ දන්නවනේ ඔක ග්ලෝබල් ලෂණයක් ලුසිෆර් ෆේල් නේඩ් එකක් කියලා මේ නරක වෙලාවක ෆේල් නේඩ් එක ඔක හැම නේඩ් එකේම හැම රවුන්ඩ් එකේම හැම බුලට් එකේම වටනවා මේ රවුම් මේ වගේ MR3 එකක් තියෙනවා මේ රවුන්ඩ් හතරක් ගහන එක්කෙනා මුළු මැච් එකම බින්නවා ආයෙකෙක් උඩින් එනවා පීස් සාමාන්‍යයෙන් උඩින් එනවා අනිවාර්යෙන්ම රෂ් එක උ කරනවා එක්කෙනෙක් මරා ගන්න බලගෙන 4 vs 5 එකක් ඉතුරුලා තින්නේ ටීම් දෙකතර 1-1 ස්කෝර් තියෙන හින්දා මේක බැලන්ස් ගේම් එකක් යන්නේ දැන්ට ඒත් බුල්ස් මරා ගන්නවා සයිලක්ස් 4 vs 4 එකක් ඉතුරුලා තින්නේ ඒ පැත්තට බොරලා ඇඟුණ කට්ටිය ඒ පැත්තේ ප්ලාන්ට් එකක් තියෙනවා ඕ බඩගාගෙන ඉන්නවා ඒත් මොනවත් කරන්නේ නැහැ ඉස්සරහට යන්නේ මම හිතන්නේ සයිට් අල්ලන් ඉවරයි කට්ටිය හෙනසිස්
Hennessy Merino dash 3 vs 4 ekata thiyenne p shoot pushkal bull samara ganna den 3 vs 3 ek karagaththai hope tam plant ekata yanne ne fake ekakwat karanne ai me mada da fake ekak karanne enna smoke ekak dala thiyenne eya etara spam karana nade ekuth danawa mada nade ekata nam merai wage godak kalawata na nade ekata merennet na plant ek karaganna pulang wage godak kalawata 3 vs 3 ekak thiyen issala q wage ekkenek dennek me kaapak enawa na anith ekkena well top enawa kaapak ekkena well top ekkenai a bomb site wala ekkenai सॉरी ඒ ඩෑෂ් ස්කෝප් ගන්න නැත්තේ ඩෑෂ් ස්කෝප් ගන්න නැත්තේ ඇගේ ටීම් එකේ තව කෙනෙක් ඉන්නවා ක්ලෝයි කියලා. එයාත් ස්කෝප් කෙනෙක්. ඉතින් ඩෑෂ්ට ඒකෙත් හොඳට ගහන්න පුළුවන් හින්දා එයා ඒකෙක් ගහනවා. එන්නේ. SMG එක ගන්නවා සෝරි. එයාට එයාට හැම ගැම්ම හැම ගන්න එකම ගහන්න පුළුවන් බේසික්. එහෙම ගියොත් හරි ලේසියි ඒක. සිම්පල් සිම්පල් රෙඩියා. නිසල්. නිසල් ඉන්නවද? කීසි. හරි හරි ගැප්නවා. ස්පොට් අයිතර ඉන්නේ අපි නාකි මේක නයි ඉන්නේ කුරුල්ලා රෙඩියා කරන්න. එයා පොඩ්ඩක් ඒෆ් කේ ගිහිල්ලා වගේ එතන ඇවිල්ලා රෙඩියා කරනවා. සනිත් ක්විට් කොඩ් අපිත් කියන්නේ ඒක තමයි අපි දැන් අවුරුදු 5ක් තිස්සේ නවත්තන හදනවා තාම නවත්තන්නේ නැහැ ඌ හැබැයි දැන් ඇත්තටම ඇපෙක්ස් කියලා ගේම් එකක් පටන් ගන්න ඉන්නවා ඒක ඩයිමන්ඩ් ගිහිල්ලා ඉන්නේ දැන් මාස්ටර් යන්න බලන් ඉන්නලු චනිත් රාජපක්ෂ දැන් බලමු සයිට්ස් එක ස්විච් කරලා ඉන්නේ බලමු ඩෑෂ් එක ඇටැක් එක කොහොමද කියලා මේකට ඇත්තට ඉස්සලා වගේ දෙන්න දෙන්න ස්විච් කරනවා දෙන්න SMG කෙනෙකුගේ ඒ කෙනෙකුගේ A යනවා අනිත් SMG එකේ B යනවා ඒතර ෂෝට් රේන්ජ් කවර් එකක් උත් දිනවා ලොง රේන්ජ් කවර් කරනවා ස්කෝප් එක 10 plus nade deck කෙනවා chokes දෙන්න එක මරවම් පුළුවන් ඒත් ඔය chokes නේ nade deck දාලා මරගන්න දැන් 3 vs 4 එකක් ඉතුරුලා තින්නේ ලුසිව b පැතර push කරලා තියනේ b පැත්තේ shops වල දෙන්නෙක් ඉන්නවා ළඟම බලමු යාට දෙන්න pick කරගන්න පුළුවන්ද මොක් හරි chance එකක් තියෙදි කියලා එයා බඩගාගේ ඉන්නවා double switch කරගෙන ඉන්නවා බලාගෙන slow ගහනවා එයා බලන්නේ කවුරු rotate කළා මොක් හරි කරන්න බලයිද කියලා මේක mr 3 situation එකක් තියෙන්නේ මේක හතරක් ගහන එක කියලා මුළු match එකම දිනවා මේ grand finals යන අපේ interclan එකක් තව 10 සිටුේෂන් එකක් කියන්නේ තප්පර 50 කියලා දැන් ඉස්සලා කට්ටිය දැන් බලන එකට තේරෙනවා ඇති ඉස්සලා මැප් ගහවගෙන මේ මැප් එක ගහන්නේ මොකෝ මේක MR3 එකක් නිසා රවුන්ඩ් 4ක් ගහන්න ඕන නිසා කට්ටිය ඔක්කොම සේෆ් ගහන්නේ මොකෝ එක හැම රවුන්ඩ් එකම වටිනවා මේක දෙන්නේ පික් කරගන්න පුළුවන් කෙනා 2 vs 3 එකක් කරනවා ඒත් තව කට්ටිය টপ රෝඩ් දිනවා අනිත් එක්කෙනා ෆ්ලැන්ක් කිනවා බලමු ෆ්ලැන්ක් එක්කෙනාගේ අතේ තමයි මොකක්ද තියෙන්නේ ෆ්ලැන්ක් එක්කෙනා වෙයි දුර වැඩි මාත් කරන්න දුර වැඩි හෝප් එකක් පරගන්න 1 vs 3 සිටුේෂන් එකක් තියෙන්නේ 3 1 කරගත්තොත් එහෙම කම්බැක් එකක් කරන්න හරි අමාරුයි ඩිෆෙන්ස් වල මොකෝ ඇටැක් එක ගහනකොට එක බවුන්ඩ් එකයි සයිලක් ෂූටින් එක මොනවත් කරගන්න පුළුවන්ද ටැග් වත් දෙන්නේ නැහැ කෙනෙක් ටැග් දෙනවා මැරනවා බොම් සෙට් එකෙත් ඉන්නවා කියලා දකින්නවා අනිත් එක්කෙනා මොකක්ද ගියා බලමු බොම් සෙට් එකේන පික් කරගන්න පුළුවන් මොකක් කර chance එකක් තියයි ගොඩක් කියලා උඩින් පැල්ල යන්න බලයි ෆ්ලෑෂ් එකකුත් තිනවා සෑන හොඳ ෆ්ලෑෂ් එකක් තිනගේ මෙයාත් ෆ්ලෑෂ් එක ඩවුන් වෙනවා හැබැයි ඒක ප්‍රශ්නයක් නෙමසිස් පික් කරනවා සයිලක් සාර ෆ්ලෑෂ් එකේන කවර් කරත් ලීඩිස් ඇන් ජෙන්ටල්මන් කවර් කරන ඉදිය බලා ගන්න 101 එක 3 1 ස්කෝස් දින ඇටැක් එක ග්‍රවුන්ඩ් එක ගහුවොත් අනිවාර්යෙන් ඔක්කොම දිනනවා ඩිෆෙන්ස් එක සෑහෙන සේෆ් ගයිස් සයිට් වලට එන්න දීලම ගහයි අනිවාර්යෙන් මේකලා ඒක පුෂ් කරගෙන ඉන්නේ ලුසිව බොම්බ නැත්තම් ඉස්සරහ ගිහලා හෝප් ඩවුන් කරගන්න පුළුවන් කියලා ක්ලෝයිට 1 4 vs 5 එකක් තියෙන්නේ ඉතින් 4 vs 4 එක ඉදිරියලා තියෙන්නේ නෙමසිස් ඩවුන් නෝ 4 vs 3 එක Thank you very much. Bye bye.